අයිබෝන් සුබෝදෑසනක් EXMO 2023 අධ්‍යාපනික තාක්ෂණික ප්‍රදර්ශනයේ සමගාමීව පවත්වන ලබන සජීව විකාශනයේ දෙවන දවසේ උදෑසන වැඩසටහන සමගයි ඔබ එක්ව සිටින්නේ. ඉතින් මාත් එක්ක ඉන්නවා සායි සිවේන්ද්‍ර ඉංග්‍රීසි භාෂාවෙන් ඔබට මේ වැඩසටහන සංවිධානය කරන්නට. ඉතින් අද දවසේ ඊයේ දවසේ ගැන කතා කරොත් සායි අපිට ඊටාම උත්කර්ෂවත් විදිහට අධ්‍යාපන අපේ ප්‍රදර්ශනයේ දක්නට ලැබුණා දැවැන්ත ජනකායක් දිවයිනේ නම් දෙසින් දිවයිනේ විවිධ පළාත් වලින් පාසල් ශිෂ්‍යයින් එවැගේම කර්මාන්තයේ ඉන්න ප්‍රවීණයින් අපිට එක්ක සම්බන්ධ වුණා ඊයේ දවසේදී මේ ප්‍රදර්ශනයේ අත්විඳින්නට. ඉතින් අපි ඊයේ දවසේ පුරපුරා කිව්වේ මේ 27 දිනේදී අපි සූදානම් වුණේ මුළු ලංකාවටම ආවේනික වූ ලංකාවටම අනන්‍ය වූ ඔවුන්ගේ අනාගතය ගොඩනගන ප්‍රදර්ශනයක් EXMO 2023. ඉතින් අපි කියනවා innovate, inspire, engineer the future. අනාගතයේ ගොඩනගන ප්‍රදර්ශනයක් EXMO 2023 පළමු දවසේ මේ විදිහට ක්‍රියාත්මක වුණා. දැවන්ත ජනකායක් විශේෂයෙන්ම සමහර දෙපාර්තමේන්තුවල අපිට දක්නට ලැබුණා. ඉතින් අද දවසෙත් අපි ඒ ආකාරයෙන්ම බලාපොරොත්තු වෙනවා ජනකායක් විශේෂයෙන් පාසල් ශිෂ්‍යයින් අපිට එක්ක සම්බන්ධ වෙයි කියලා. ඉතින් අද දවසේත් අපි මේ වැඩසටහනේ සූදානම් වෙ සිටිනවා ඔබ වෙනුවෙන් මේ ප්‍රදර්ශනයේ ඔබට දක්නට ලැබෙන වැඩසටහන ඒ වගේම ඒ අංගයන් ඔබත් එක්ක එක්කාසු කරන්නට ඔබට අද සම්බන්ධ වෙන්න බැරි නම් තවත් දවසක් තියෙනවා. අද දවසේට සහ හෙට දවසේ ඔබට සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා ඔබ මේ ඇසින මානේ සිටින ඔබට දකින්න අපිට එක්ක සම්බන්ධ වෙන්න කියලා මේ ප්‍රදර්ශනයේ අනිවාර්යයෙන්ම මොකද අපි මේ සූදානම් වෙන්නේ අනාගතය ගොඩනගන්න. සයි Indeed, Shehan. Welcome to the day 2, session 1 of this live stream of EXMO 2023. Yesterday, today and tomorrow will be a marvelous and explicit day of the University of Moratuwa, where the undergraduates bring out amazing talent through their exhibitions. Like Shehan said, so many students were there yesterday whose dream is to enter this prestigious university. And they were able to witness their ayas and akkas who were there and witnessing the amazing exhibits that they had to offer. And that was amazing to go around the entire exhibition, and at least we were able to understand the different and the ideas and innovations that they brought into the table. Like the saying goes, inspire, innovate, and engineer the future. EXMO 2023. So Shehan, what did you like about yesterday? What was your opinion on yesterday? මම කැමතිම ප්‍රදර්ශන අංගයන්ට යන්න කලින් මම ඇත්තටම මේ දවස් පුරාවටම ඊයේ දවස් පුරාවටම අපි ස්ටුඩියෝ එකේ හිටියා. ඒ වගේම ආරම්භක ප්‍රදර්ශනයේ ආරම්භක වැඩසටහනේ සම්බන්ධ වුණා. දැක්ක දෙයක් තමයි මේ EXMO 23 ඔබට ගෙනෙන්න මේ විදිහේ ප්‍රදර්ශනයක් විදිහට ඔබට ගෙනෙන්න දැවැන්ත කණ්ඩායමක් මේ විශාල කණ්ඩායමක් තාමත් වෙහෙස මහන්සියේ දාඩිය පෙරාගෙන එහාට දුවනවා මෙහාට දුවනවා ලොකු මහන්සියක් දරාගෙන දෙන අපේ විශ්වවිද්‍යාලයේ මේ සංවිධායක කමිටුව. ඉතින් ලේසි නැහැ මේ වගේ එක ජනකායක් සංවිධානය කරලා එක තැනකට ගෙනියන්න, එක ඩිපාර්ට්මන්ට් එකේ තව ඩිපාර්ට්මන්ට් එකකට ගෙනියන්න. ඒක ඇත්තටම අපහසු කාර්යයක්. නමුත් ඔවුන්ගේ යුතුයකම ඔවුන්ගේ වගකීම තාමත් විචිත්‍රවන්තම ආකාරයෙන් දක්නට ලැබුණා වුන් ඉටු කරනවා. ඉතින් අපි අද දවසේත් බලාපොරොත්තු වෙනවා අර පළවෙනි දවසේ ඉවර වෙනකොට මට දක්නට ලැබුණ දේ තමයි ගොඩක් අයට මහන්සි කෙලින් ඉන්න බැරි තරම් සමහරක් වෙලාවට ඩිමෝ එකක් යනකොට ඩිමෝ එක හිටගෙන කතා කරලා ඉන ළමයින්ට කතා කරනවා ඊළඟට තව සෙට් එකක් ආව මිගලොත් එක්ක කතා කරනවා. ඒ විදිහට දැවැන්ත ප්‍රයත්නයක් වුන් දරුවා මේ EXMO 2023 සාර්ථකව පළවෙනි දවසේ ක්‍රියාත්මක කරන්න. ඉතින් අපි ඒ ප්‍රයත්නය මේ මහන්සියම අද බලාපොරොත්තු වෙනවා. ඔවුන් අනිවාර්යයෙන් මේ ලබා දෙනවා. ඉතින් අපි ඔබට මතක් කරන්නේ මේ රට ඉදිරියට ගෙන යන ඉන්න අනාගත දරු පරපුර ඔබේ දරු පරපුර ගෙන ඉන්න ලංකාවේ විද්‍යාර්ථීන් සමග යොමු කරන්න. මොකද ඔවුන් මේ රට වෙනස් කරන මේ ජාතිය අපේ දිවයිනේ ඉදිරියට ගෙන යන පරපුරත් එක්ක එකතු කරන්න. ඔවුන්ට අලුත් බලාපොරොත්තුවක් ලබා දෙන්න කියලා ඒකට හොඳ තෝතැන්නක් ලබා දෙන හොඳ තනක් තමයි EXMO 23 කියන්නේ. ඉතින් අපි ආරාධනා කරනවා ඔබට අපිත් එක්ක සම්බන්ධ වෙන්න. දැන් අවස්ථාව තියෙනවා 27 දෙවන දිනය මේ විදිහටම ක්‍රියාත්මකයි ඊයේ දිනේ හා සමානව. සයි. Indeed, like you said, Chan, the hard work that was put in by these engineering students and the other faculty students was evident, and that hard work comes down to these 3 days. And yesterday, the end of the day, we witnessed how tired they were, and how the exhibits they presented were marvelous. And there were 2 more days to present these different ideas, and you have the chance of coming to University of Moratuwa and witnessing these amazing exhibits. So don't miss the chance. You have 1 more day. You have today and tomorrow, all for you
to come here and join us at EXMO 2023. Remember, there are so many exhibits out there that I believe, Shehan, we won't be able to cover all these within a day. Don't you agree that you won't be able to cover this within a day? Oh, මම ඊයේ උත්සාහ කරා මුලින්ම ඉලෙක්ට්‍රොනික ඩිපාර්ට්මන්ට් එකේ මුලින්ම පටන් ගන්න වැඩි ඩිපාර්ට්මන්ට් එකට මේ අනකොටම තේරුණා මේක දවසින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියලා. ඉතින් ඒ තරම් ඔබට නරඹන්නට ඔබට අත්විඳින්නට අපි සමග ප්‍රදර්ශන අයිතම රැසක් අපිත් එක්ක මේ ප්‍රදර්ශන භූමියේ තිබෙන ප්‍රදර්ශන කුටි තියෙනවා. ඒ වගේම ඔබට කර්මාන්තයේ ඉන්න ප්‍රවීණයන් සමග කර්මාන්තයේ ඉන්න විවිධ ප්‍රමුඛ පෙළේ ආයතනයන් සමග ඔබට එක්ක කතා බහ කරන්න හැකියාව තියෙන EXMO 23 අපිත් එක්ක සම්බන්ධ වෙන විශේෂ අපිට සම්බන්ධකාරකයන් ඔවුන් එක්ක සම්බන්ධ වෙමින් ඔබට පුළුවන් ඔබේ සංවාදයේ නිරත වෙන්න අලුත් දෙයක් ලබා ගන්න කොහොමද ඉන්ඩස්ට්‍රි එක කොහොමද කර්මාන්තයේ ඉදිරියට ගෙන යන්නේ කොහොමද මේ ශාස්ත්‍රයන් එකට ඒකාබද්ධව ඉදිරියට ගෙන යන්නේ රට නගන්නට උත්සාහ වෙන්නේ කියලා. ඉතින් අර මම කලින් කිව්වා වගේම මේ ප්‍රදර්ශනය එක්තරා ප්‍රදර්ශන මම ප්‍රදර්ශන කියන වචනේ පාවිච්චි කරාට මම කැමති නැහැ එතන සීමා වෙන්න. මොකද මේ එක්තනින් එහාට ගියපු ලෝකයට අනාගතේ විවර කරන තැනක් විදිහටයි මම දකින්නේ. මොකද දැන් ලෝකයේ තියෙන දේවල් වෙනස් වෙනවා. විශේෂයෙන්ම අපි කතා කරනවා ඊයේත් අපි කතා කරා මේ ජෙනරටිව් AI කෘත්‍රිම බුද්ධිය අලුත් දේවල් එක්ක අපි ඉස්සරහට යන්න නම් අනිවාර්යෙන් මේකත් එක්ක අපි යාවත් කාලීන විය යුතුයි. ඉතින් ඒ යාවත් කාලීන වීමට අනිවාර්යයෙන්ම පටන් ගන්න මොරටු විශ්වවිද්‍යාලයෙන් තමයි සිද්ධ වෙන්නේ. ඒ අප්ඩේට් එක අනිවාර්යයෙන්ම මොරටු විශ්වවිද්‍යාලේ නැත්තම් අපි හිතන්නේ වෙන තැනකින් පටන් ගන්න පුළුවන් කියලා. ඒ නිසාමයි අපි මේ විදිහට EXMO 23 ඔබ වෙනුවෙන් ඒ ආකාරයෙන් සංවිධානය කරන්නේ. ඔබ දිවෙනේ කොතන හිටියත් අපි ආරාධනා කරනවා අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ඔබේ දුව පුතා අරගෙන එන්න. උන්ට පෙන්වන්න මොරටු විශ්වවිද්‍යාලය. උන්ට පෙන්වන්න මේ ඔවුන්ගේ අනාගතයයි අපි මේ ආකාරයෙන් ඔබට ගෙනෙන්නට සූදානම්ව සිටින්නේ. Indeed, Jehan, this is the flagship exhibition of University of Moratuwa that is being displayed these 3 days, and you have the chance to come and witness it, and we are urging you to come wherever you are to come and witness this amazing exhibition. And even if you haven't been able to come yesterday, there is today and tomorrow for you to come witness this amazing exhibition. So don't wait there, don't sit at your homes, come here, come to University of Moratuwa and experience this one in a lifetime exhibition. සයි අපිට අපි University of Moratuwa විශ්වවිද්‍යාලය කිව්වහම අපිට කියන්න පුළුවන් ලංකාවේ තියෙන ප්‍රමුඛ පෙළේම තාක්ෂණික විශ්වවිද්‍යාලය. ඒ වගේම අපේ විශ්වවිද්‍යාලයේ තියෙන පීඨයන් ගැන කතා කරොත් අපේ මේ හැම පීඨයක්ම ලංකාවේ එක්තරා විදියකට විශේෂී වෙනවා. ඒනොත් අපි ලංකාවේ තියෙන එකම ෆැකල්ටි එක විදියට තියෙන. එහෙම නැත්නම් එකම පීඨයක් විදියට තියෙනවා. ගෘහ නිර්මාණ වේදේ ගෘහ නිර්මාණ ශිල්ප පීඨ අපි Faculty of Architecture ලංකාවේ තියෙන එකම ආයතනයේ විදිහට ලංකාවේ රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය අපි ආරම්භ වෙනවා ලංකාවේ වගේම ලෝකේ නිර්මාණ ශිල්පීය නිර්මාණ වේදේ ගෘහ නිර්මාණය ප්‍රමුඛ පෙළේ ප්‍රවීණයන් බිහි කරන්නට මොරටු විශ්වවිද්‍යාලයට හැකියාව ලැබුණා. ඉතින් අපි සූදානම් මේ දවසේ EXMO 23 දී ඔබට කොහොමද ලංකාවේ යුනික්ම එහෙම නැත්නම් ලංකාවේ එකම ප්‍රමුඛ පෙළේම ඒ තාක්ෂණික පීඨය ගෘහ නිර්මාණ පීඨය කොහොමද ඔබට දක්නට ලැබෙන්නේ මොනවද වුන් කරලා තියෙන පරීක්ෂණ මොනවද වුන් කරලා තියෙන ව්‍යාපෘති මේ හැම දෙයක්ම ඔබට ඉදිරිපත් කරන්න EXMO 23 සූදානම් සිටිනවා. ඉතින් සායි අපි ඊළඟට බලමු කොහොමද ගෘහ නිර්මාණ ශිල්පය එහෙම නැත්නම් Faculty of Architecture EXMO 23ට ලෑස්ති වෙන්නේ කියලා. සායි Indeed, like you said, apart from the Faculty of Engineering, there are other faculties that have been involved in EXMO. That is Faculty of Architecture, Faculty of Business, Faculty of IT, Faculty of Medicine and more. So you can experience all this. And now let's dive deep into the Faculty of Architecture and how they have been prepared and a small tour on the exhibits and how they have been prepared for EXMO 2023. So let's go to that clip and come right back. We are currently in front of the Faculty of Architecture. The Faculty of Architecture too has seen the birth of many rising stars in the industry. Let's go in and take a closer look at what they have to offer. We are with Vitakshi, a department coordinator from the Faculty of Architecture. Hello Vitakshi. Hello, hi. So tell us, what is the Faculty of Architecture?
Yes, so Faculty of Architecture deals with the process of design and construction, and it consists of 5 departments: Department of Architecture, Department of Town and County Planning, Department of Building Economics, Department of Integrated Design, and Department of Facilities Management. Right. So, in a technical university, what makes you think that the Faculty of Architecture would stand out from the other departments and faculties? Yes, I think Faculty of Architecture, indeed, it stands out in a technical university because we deal with creativity and we design spaces for people. So talking about the department that I'm in, which is the Department of Architecture, I think you all should come visit our stall because we deal with creativity. We need to have a calm mind to design for people. And so Department of Architecture will have design, the studio work, the comprehensive design projects and moderative design projects that we had, and also the physical models, which really shows the spatial configurations and the spatial progressions that we deal with. And moving on, we have the Town and County Planning Department, which deals with the VR plans of the country, of the cities. And then moving on to the Facilities Management, they will also have interesting things for you all to come and see. And then again, we will talk about the Building Economics. They will have VR and the AR realities in it. And at last, the Integrated Design Group has product management and the fashion along with the lifestyles of people. And if you want to have a glimpse of creativity of people, then come visit our stall at the EXMO exhibition, which is at the Steel Building at the University of Moratuwa premises. All right, thank you so much. Thank you. අපි දැන් මේ ඉන්නේ Department of Architecture එකේ. ඉතින් අපිට පේනවා මෙතන ඉතාමත් විශාල මොඩල් එකක් දැක ගන්න ලැබෙනවා. ඉතින් මේක ගැන පොඩ්ඩක් අපිට කියන්නකෝ. ඔව් එතකොට මේ තියෙන්නේ පුත්තලම කන්ටෙක්ස්ට් එකේ contextual 3D මොඩල් එක. එතකොට මේ මොඩල් එක අපි හදන්නේ අපේ කන්ටෙක්ස්ට් එකේ MDB එකේ අපි MDB කරන්ති අපිට සයිට් එකකට හොඳ අවබෝධයක් ගන්න සහ අපිට 2D map එකක් රිෆර් කරනවට වඩා ඩීටේල් එකක් අපිට 3D මොඩල් එකක් කරා අපිට ගන්න පුළුවන්. දැන් ඔයාලට පේන විදිහට මේකේ තියෙන මේ topographic layers සහ අපිට කොහොමද water distribution එක, settlement distribution එක, එතකොට road network එක කොහොමද මේ landscape model එකත් එක්ක landscape factors එක්ක කොහොමද විදිලා තියෙන්නේ, ඒ හැම connectivity එකක්ම බලා ගන්න පුළුවන් විදිහ තමයි අපි 3D model එක හදන්නේ. එතකොට මේ model එකෙන් අපිට contextual wise අපිට idea එකක් එනවා වගේම අපි individual project එකට කොහොමද මේ contextual model එක use කරන්න පුළුවන් විදිහට අපිට ඒ combination එක හදාගන්න තමයි මුළු context එකම mainly basic idea එක කොහොමද settlement distribute වෙලා තියෙන්නේ, ඒ connectivity එක අඳුරගන්න තමයි අපි මේ වගේ model එකක් ගන්න. right. එතකොට මේක project එකකට කරපු මොකක්ද? මේක සාමාන්‍ය මේ වගේ contextual model ගහන්නේ batch එකටම. ඒ කියන්නේ batch representative එකක්. ඉතින් මොකද අපිට MDB එකේදී නම් අපිට context wise දෙනවා location එක. ඒ context එකේ එතකොට අපි specified location තමයි අපි individual project වලට ගන්නෙ. ඒ individual project ඔක්කොම combination එකම අහුවෙන්න තමයි මේ context model එක ගන්නේ. right. බොහොම ස්තුතියි. අපි දැන් මේ ඉන්නේ Town and Country Planning කියන department එකේ Faculty of Architecture වල. ඉතින් hi වගේ නම පොඩ්ඩක් කියමු බලන්න. මගේ නම අභිෂේක් පොඩිද. right. එතකොට දැන් මෙතන model එකක් තියෙනවා. පොඩ්ඩක් මේ model එක ගැන විස්තර කරන්න. මේ තියෙන්නේ Corner Town එක. මේක අපේ මේ 30 years ලා හදපු එකක් project එකකට. යාලා project එකේ යාලා ඒක මේ town එක නිරීක්ෂණය කළා, ඒවයි measurements අරගෙන ඒවා ගවේෂණය කළා හදපු town එක. right. එතකොට මේ town එක මෙතන තියෙනවා. එතකොට මෙතන
VR boxes වගේකුත් තියෙනවා. පොඩ්ඩක් කියමු බලන්න මේවයි ප්‍රයෝජනෙ මොකක්ද කියලා. ඒ කියන්නේ මෙහෙම ටවුන් එකක් සාමාන්‍යයෙන් හදලා අපි කරන්නේ ඒක ස්ටඩි කරන එක. එතකොට මේකෙන් අපිට ටයිම් එක වේස්ට් වෙනවා, අපේ මනි වේස්ට් වෙනවා. අපි ඒක නවත්තන්න ගේමින් වලට යූස් කරන VR කියන concept එක අපි urban designing වලට ගේන ඩිසයින් කරා. එතකොට ඒක තමයි මෙතනින් අපි VR box වලට වීඩියෝස් දාලා මෙතනට එන අයට එක්ස්පීරියන්ස් එක ගන්න. right. එතකොට මෙතන තියෙනවා AR concept එක. AR concept එකේදී අපිට පුළුවන් real ground එකේ තියෙන situation එක ඒ කියන්නේ මෙතන models තියෙනවා අපිට SketchUp වලින් create කරපු. එතකොට මේ model එක අපිට real ground එකේ දැන් අපි ඉන්න situation එකට දාලා අපිට බලා ගන්න පුළුවන් මේ මෙතන දැන් කොහොමද right. Okay. Thank you so much. We have Suthira with us today, a representative from the Department of Building Economics. So, Suthira, tell us a bit about this stall. Yes, so from our QS side, we have 4 stalls. So right now you are in the second stall, which is called Dream House Cost Point, as you can see. So what we do here is we basically take the requirements of the clients or the customers who are coming here, and we are trying to give a small cost estimate for their house. Let's say that you want a 2-storied house with 2 bedrooms and a bathroom, and you want an upper store with a rooftop or something. You can give any requirements that you want. Let's say you want a swimming pool, anything that you want, you can give any kind of requirements that you want here, and we will be preparing a rough budget for you depending on the historic data that we have collected from different parties, and we will be giving you a rough budget that you will be able to use when you are actually preparing your house. That's actually happening. Lovely, that's amazing. Thank you so much. Thanks a lot for coming. So we have Ishini with us here today, a special undergraduate from the Department of Building Economics who won the Robin Jones Award recently. So tell us a bit more about this. So Robin Jones Award is awarded by CICES, which is Chartered Institute of Civil Engineering Surveyors, and it's awarded to an undergraduate who has contributed to the global civil engineering surveying industry. Right, so to win this prestigious award, what exactly did you do? So I invented this app called Measure on Air. It's an payment automation application for construction industry. Right. Okay, Ishini, so best of luck for your future endeavors and thank you so much. Thank you, Shamini. Welcome back all. Now you just witnessed how the architecture faculty has been preparing, and how Chairmini brought us to live how the department is preparing and all the exhibits that have been offered. And this is a great chance for you to be inspired and come and witness us at EXMO 2023. This morning I have the privilege of having Dr. T. Udayasankar of the Head of Department of Computer Science and Engineering with me. Good morning, sir. Good morning. So all of us have been wondering the sought after department, the Computer Science and Engineering. And can you give us a brief history, sir, on how this department and a small introduction to the department itself for our viewers? Sure, why not? So, as you rightly said, Computer Science and Engineering at University of Moratuwa is the most sought after engineering department right now in the country. And we are the largest in the university as well. So, we look into, all part of computers, whether it is computer engineering, artificial intelligence, machine learning, big data, Internet of Things, whatever it is, right? Way back in 1985, we started as a very small department. Now we have grown into 200 students per batch, and we have specialization in data science, integrated circuit engineering,
cybersecurity, cloud solutions, etc., etc. Right. So that's the job we have done in less than 40 years, and became the most sort of department. Indeed, sir. Thank you very much for that comprehensive introduction. I think all our viewers would have understood the importance of computer science and engineering and what it brings to the engineer faculty and how it is important in our industry. I think, sir, you greatly introduced of how computer science and engineering is important and the different aspects of engineering that have been happening. Now, sir, my question towards you, sir, is how computer science and engineering has contributed to EXMO 2023 in specific, so that the viewers would be able to understand that the people who are watching us right now at home will be inspired to come here and see your department at EXMO 2023. Sure, love to. So our department has created many different themes for exhibits. First one is boot camps, where we train the people who come here in basics of computing, starting from the children who doesn't have much of a background in computing, to someone who is advanced, who have some advanced, introduction to computing. So we, in the advanced boot camp, we give a preview to AI, ML, some of the hot topics nowadays people want to know. Further to that, as any exhibition, right, we have exhibits from machine learning, robotics, cloud and security, and you name it, right? All these angles, IoT as well. So all these angles, we have wonderful exhibits for people to come, watch, learn and play. And for fun part, we have games, and we do have an escape room where more to explore. We do have a small competition for people with smart people to get challenged, and those are the different avenues our department has contributed to this exhibition in a primary manner. Indeed, Doctor. I think I was privileged to enter into actually experience a few of these, including the escape room. It was really well organized. I think it's really important. Were you able to gain at least experience few of these experiences that the exhibits were displayed yesterday, and how the others, outsiders, were able to, especially students, how they were inspired by these different exhibits? Yes, actually, if you see, right, I mean, this exhibition is, we used to have it regularly, but due to the various reasons around the country, we have, started after quite a while. And kudos to the students, they pull it out, right? Outside the world, right, in Sri Lanka, students were really looking for inspiration. I can see that. They are pouring, right? Yesterday we had a long queue already starting, and today even longer, and they came early like a very big movie review, and they're standing. So I was walking early today, and there was a long queue. I had to stop my cab quite early in the road and walk down, right? So it's nice to see that. And they come, they learn a lot of potential, a lot of energy, and as we rightly said, they come and get inspired, right? That is one of the motto of EXMO. They get inspired by this. And I had a chat with a few of them. They are looking for questions. I mean, they are looking for questions like, oh, what is ChatGPT doing? How AI is going to be? What are the jobs I could do? What should I do to be here? Like a lot of questions. And good to see that our students help them and they build a lot of relationships. It's very nice to see. Indeed, sir. I think that's one of the main reasons why you have to make your way here and experience it yourself, because you can ask whatever questions you have, whatever doubts you have, and understand more about this field. So since you touched about AI, I would like to ask, in EXMO, the last time EXMO happened was in 2017. And at that day and age, Internet of Things was one of the main things trending. And today at EXMO 2023, it's the word AI, artificial intelligence, that has been going all about. So what is your opinion on this, and how will it impact the engineers especially? Let's start how it is impacted EXMO, right? And then go into how it will impact Sri Lanka, world, or whatever. EXMO, we have a very interesting mobile app where, like, the virtual reality is already into it. A lot of AI is put into it. You walk in, the whole experience of EXMO itself is a virtual, somewhat virtual and physical immerse experience. So that's just one news to the audience who are listening to it. That being said, AI is going to change the world. It's going to change the face of the world, whether how we farm, how we teach, how we do assignments, how we submit assignments, you name it. Every part of this business, the processes that we do, how we live, it's going to change. But like I wanted people to understand, it will change very similar how previously mobile technology changed, how previously IoT has been changed. Like, technology has been changing and we have been driven. Human race is blessed with sixth sense, and we are evolving, and we will continue to evolve with AI. A lot of people have doubt whether AI will challenge.
No, I am confident that it will not. If you want to witness it, come and see how we have really controlled AI for the benefit of the human society, some of our students' projects, right? There you heard it from the head of department itself, how AI should be integrated into engineering and it won't replace humans themselves. And like Sir said, if you have any doubts, come witness it yourself at EXMO 2023. So one last question I would like to ask, and all the others out there would like to know where our undergraduate and postgraduate students are working currently and how their job placement is in the present scenario. Well, I'm quite proud that our department students have worked, have been working in some of the leading companies in the world in computing, whether you name it Google, Meta, LinkedIn, whatever the bigger players. To the bigger players in Sri Lanka, all the companies that are like leading with WSO2, Cisco Labs, all these players, like they are partners with us as well. So our graduates, number one, in industry point of view, work in some of the big players. Like second, when it comes to postgraduate, they have been like immediately been welcomed at bigger universities like MIT, Stanford. Some of our graduates, proud alumni who are contributing in the around the world in the growth of the computer science and engineering in the next work. Like our graduate has helped how Google Brain works. There are some of our graduate help with Google self-driving car to the Meta AR. Like I can name it, right? So, we are very happy and proud alumni, how our alumni have contributed to shape this world. It's not just that where do they work, and what they have contributed also matters. Indeed. Thank you, Dr. Udaya, for those lovely words. I think all the students out there, if you're aspiring to be at University of Moratuwa, especially the Computer Science and Engineering Department, you heard it from the head himself that how it has shaped not only EXMO, not only University of Moratuwa, not Sri Lanka, but the world as a whole in the big players in the market and all those amazing things. Thank you, Doctor, for the time you've been here and the valuable time and your advice that you've given to all of us. Pleasure is mine. Thank you for having. For the audience, please do come with your families. There is enough fun for kids, to the oldies, to the tech enthusiasts, everybody. Our boys, like the whole University of Moratuwa engineering faculty, has made an excellent job in putting out this in these difficult times, and you will definitely come and out. Please do come. Thank you, Dr. Udaya. Now we'll be moving on into the Department of CSE, and we have Isumi to bring you live about the various exhibits that we have there. So stay tuned and watch that, and I'll catch you right back at the other end. Good evening, everyone. So today I have with us your name, and what do you do, sir, here? So I'm here for a Google grant. I work as an AI research engineer over here in the CSE department. Right. So do you teach the students? Or? I also do TA duties. So I joined on February. So this is fairly new to me. I taught. I did a teaching assistant job for data structures and algorithms. Yes. Right. Okay. So what has your experience been so far at EXMO today? It has been wonderful. I mean, it's amazing to see that the level of participation and the interest, not just by people in the age of university students, but also by young kids. You can see from outside like amount of what you call buses parked, right? And the amount of from the different places they are coming from. I saw like there is one bus from Anuradhapura as well. So I mean, I'm amazed at the reach the EXMO has given. Yes. So you work for the Computer Science Department, right? Could you give us a brief introduction on what we do as the department? And yes. So Computer Science Department, I would say it's a multidisciplinary one, right? So on one hand you have the talk of the town, AI. Especially there are great professors working on vision, NLP, and machine learning itself, data science as well. One of the famous ones is there's an initiative for data search. That's a great initiative by the Computer Science Department, where they take external projects as well, and they do basically mainly on data science. Then there is other aspects as well, right? So because there is networking, then there is software design. So it is multidisciplinary. You can't bring it into one word, but
I would say like in all directions, they are going full steam ahead. Yes. Okay, very interesting. So, for preparation for this exhibition, what have you and the kids around you, how long have you all been preparing for this exhibition and all? I wasn't involved much in the preparation, but I was how do I say, like a first person observer because we stay until like late night. So I saw these kids right from like first year onwards, the second years, the people who I taught as well. They have been like, I think for the past 2 weeks, they have been working here until like 12. So when I leave, it's about 10:30. So I mean, they are still going ahead, like there is no slowing down, right? So they were giving 100% on this, and it's nice to see that their hard work is being paid off by the amount of attendance happening here, right? So that's a superb job. That's great. So our viewers also have the ability to come and visit the Computer Science Engineering department and see all of these wonderful exhibits. What kind of exhibits can you expect for our viewers here? So there are two types of exhibits which you can see, right? So both are equally important. So the more attractive ones maybe for maybe the younger kids will be the tangible ones, right? The products, right? Which they can experience. The other ones are more for academics and for people from industry, which are research oriented. So you can see the poster presentations over here and in other places as well, which actually give you top-notch research which they have been doing so far, and the conclusions, right, in one summarized poster, which is very effective and helpful for people who are trying to do research in that end. And for young ones, when you see the products itself, seeing them work itself is like a beautiful thing, because that will give them inspiration to build their own things, and as well as they get an experience on these posters as well to see what's ahead for them, right? Right. Okay. So it has been delightful having this conversation with you. Have a good day. Thank you. Nice meeting you. සුබ සන්ධ්‍යාවක්. මම දැන් මේ සිටින්නේ කම්පියුටර් සයන්ස් ඩිපාර්ට්මන්ට් එකේ escape room කියන පොඩි තරංගාවලියක් එක්ක. මාත් එක්ක එක්ක සිටිනවා අකේෂ් සමදින. අකේෂ් කියන්න බලන්න ඔයා මේ කීවන වසරේ ශිෂ්‍යයෙක්ද? ඔව් දැනට මම කම්පියුටර් සයන්ස් ඉන්ජිනියරින් දෙපාර්තමේන්තුවේ දෙවන වසරේ තමයි ඉගෙන ගන්නෙ. හරි. එතකොට අද මේ escape room කියන ප්‍රොජෙක්ට් එක මොකක්ද මේ? ඔව් මේක ඇත්තටම අර අපේ දැන් අපි ඉස්ස බැච්චයක් විදියට කරපු වැඩක්. මේ ඒතකොට දැන් escape room කියලා සාමාන්‍යයෙන් ගොඩක් ලෝකේ ලංකාවේ ප්‍රසිද්ධ දෙයක්. ඒකට සාමාන්‍ය ජනතාවට තාම ඒ වුණාට අර යන්න බැරි තැනක්. ගොඩක් මුදලක් වියදම් වෙන තැනක්. එතකොට අපි අපේ බැච් එක විදියට එකතු වෙලා EXMO වෙනුවෙන් යම් දෙයක් කරන්න ඕන කියලා හිතලා තමයි මේ පටන් ගත්තේ මේ escape room එකක් නිර්මාණය කරන්න. මොකද දවස් 3 යන ස්කෝල් ළමයි එනවා. අර ගොඩක් ගම්වල දුර ඉඳලා ළමයි. ඒ ළමයින්ට මොකද්ද මේ escape room එකේ concept එක? ගොඩක් අය ඇත්තනම දන්නෙත් නැහැ මොකක්ද escape room කියන්නේ කියලා. එයාලට පැහැදිලි කරන්න ඕන මොකක්ද escape room කියන්නේ කියලා. ඒකට ඒ පැහැදිලි කරලා එයාලට ආදායනයේදී 아무තු අත්දැකීමක් ලබා දෙන්න. අපේ viewers ලටත් පැහැදිලි කරන්න පුළුවන්ද මොකද්ද මේ escape room එක කියන්නේ කියලා? escape room කියන්නේ මම හිතන්නේ escape room ෆිල්ම් එකක් තියෙනවා. ඒ ෆිල්ම් එක බලලා තියෙන කෙනෙක්ට escape room කියවම අනිවාර්යෙන් මතක් වෙයි මේක තමයි escape room කියලා. සරලව කියනවා නම් escape room අපි ඔයාලා කාමරයකට දාලා වහනවා. ඔයාලට තියෙන කාමරයෙන් එළියට එන්න. ඒකට කාමරය ඇතුලේ clues තියෙනවා, tasks තියෙනවා. අන්න ඒ වගේ විවිධ දේවල් වලින් ඔයාලගේ දැනුම පාවිච්චි කරලා ඩිකෝඩින් හැකියාව පාවිච්චි කරලා වෙන කෙනෙක් දකින්න නැති දේවල් දැකලා කාමරෙන් එළියට එන්න තියෙනවා. හරි. එතකොට දැන් මේ අපි ඉන්නේ escape room එකේ නෙමෙයි නේද? මේ මෙතන දැන් අපිට සාමාන්‍ය escape room එක අපි මිනිත්තු 40ක time slot වල තමයි වෙන් කරලා තියෙන්නේ. ඒතකොට එක ටීම් එක මිනිත්තු 40ක් ඒක ඇතුළේ ඉන්නවා. ඒතකොට අපිට ගොඩක් පිරිසකට escape room එක වෙන් කරන්න බෑ. ඒතකොට ඒ හින්දා අපි මෙතන පොඩි මිනි ගේම් එකක් ඩිසයින් කරා. ඒතකොට මේ මිනි ගේම් එකට පොඩි වෙලාවක් දීලා අපි මෙතන ටීම් පහක් තියෙනවා. මේ ටීම් පහෙන් টপ ස්කෝර් කරන ටීම් එකට අපි අවස්ථාව දෙනවා escape room එකට සහභාගී වෙන්න. එතකොට හැමෝටම යන්න බෑ. හැමෝටම යන්න අවස්ථාවක් නැහැ. එතකොට මේ මිනි ගේම් එකේ මොනවා වගේද ටෙස්ට් වෙන්නේ මේ ළමයින්ගේ? මෙතන නම් වෙනම සරල දේවල් වලින් අර අතන දැක්කොත් පොඩි මල්ලි වගේකුත් ප්ලේ කරනවා. ඕනම කෙනෙක්ට අර සරල ප්‍රශ්න ටිකක් සරල නිකන් වචන පටලවලා දෙන අන්න වගේ පොඩි පොඩි ප්‍රශ්න කීපයක් සහ ගණන් සම්බන්ධ දේවල් ටිකක් තමයි තියෙන්නේ. හරි. එහෙනම් ගොඩක් ස්තුතියි. අපි දැන් යන් නේද escape room එක බලන්න. හරි.
බොහොම ස්තුතියි ආකේෂ්. සුබ දවසක්. Thank you. ඔබේ නරඹුවේ මොරටු විශ්වවිද්‍යාලයේ පරිගණක විද්‍යා හා ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ පාඩය. ඉතින් අපි හිතනවා ඔබට මේ දෙපාර්තමේන්තුව ලංකාවේ ප්‍රමුඛ පෙළේ වගේම ලංකාවේ අපි කියනවා වැඩි දෙනෙකුගේ ඉල්ලීමට තියෙන ශාස්ත්‍රයක් කම්පියුටර් සයන්ස් ඇන්ඩ් ඉංජිනේරින් එහෙම නැත්නම් පරිගණක විද්‍යාව කියන්නේ පරිගණක ඉංජිනේරු වේදේ. ඉතින් ඔබට මේ ඩිපාර්ට්මන්ට් එකේ වැඩිදුර තොරතුරු ලබා ගන්න අවශ්‍ය නම් මේ ඔවුන්ගේ ප්‍රදර්ශන කුටි නරඹන්නට අවශ්‍ය නම් අපි ආරාධනා කරනවා ඔබට EXMO 23 සමග සම්බන්ධ වෙන්න කියලා. ඉතින් කම්පියුටර් සයන්ස් ඩිපාර්ට්මන්ට් එක ගැන කතා කරද්දී සායි අපි මතක් කරන්න ඕනේ දැන් ලෝකයේ හරීම ඩිජිටල් කරණයට ලක් වෙලා තින්නේ. ලෝකයේ හැම දෙයක්ම වගේ ඩිජිටල් තාක්ෂණයත් එක්ක යන්නේ. අපි ඕනම දෙයක් එලියට ගියොත් වාහනයක් බුක් කරන එක, කන එක, බොන එක හැමදේම දැන් මොබයිල් ඇප් එක එහෙම නැත්නම් අපි ජංගම යෙදවුමට සීමා වෙලා තියෙනවා. අපි ඕනම දෙයකට දැන් මොබයිල් ඇප් එකක් ඩෙවලොප් කරනවා. ඒ තරමටම මොබයිල් ඇප්ලිකේෂන් ඩෙවලොප්මන්ට් කියන මේ ශාස්ත්‍රය අද වෙනට ගොඩ දෙනෙකුගේ ජනාදරයට පත් වෙලා තිනවා. ඉතින් ඕන දෙයකට අපිට මොබයිල් ඇප් එකක් ඕනේ. ඒ නිසාම අපි හිතුවේ ඇයි EXMO 2023 පැමිණෙන ඔබට නවම අත්දැකීමක් ලබා දෙන්නට හැකියාව තිබෙනවා නම් ඒ අපිට කරන්න බැරි කියලා. ඒ හින්දාමයි අපි EXMO 2023 අරමුණු කරගෙන අපි ඔබ වෙනුවෙන් නවම තාක්ෂණය යොදාගත් යෙදවුමක් මොබයිල් ඇප්ලිකේෂන් එකක් ජංගම යෙදවුමක් එළි දක්වා තිබෙනවා EXMO 2023 නරඹන ඔබ හැම දෙනාටම. ඉතින් මේ augmented reality මේ වගේ අලුත් තාක්ෂණය පාවිච්චි කරමින් ඔබට මේ ප්‍රදර්ශන භූමියේ අතරමං නොවි සැරිසරමින් නවම අත්දැකීමක් ලබා දෙන්නට මේ ජංගම යෙදවුමට හැකියාව තිබෙනවා. ඉතින් අපි ගැන කතා කරමු සයි. Indeed, Chan. Like you mentioned, everything in life today is coming down to a mobile application. Like you said, even you're viewing us through now through a mobile application or a desktop application. So everything in life is coming down to the small device in our hands. So we thought, why not bring that experience into EXMO 2023? Now we have a state-of-the-art application where you can navigate through the entire campus with just a mobile application. Name it the exhibits you have, the ARs you want to do, or you can have even collectibles by scanning QRs at the different departments. So all of these are in just one application. And if you want to download the application, you can head on to our website exmo.uom.lk/app and download this application and use it for yourself. So before we talk further, let's go on to a small clip and see what this app exactly is. Moving on to the clip. ඔබේ නරඹුවේ EXMO 2023 වෙනුවෙන් නිර්මාණය කරපු ඒ ජංගම යෙදවීමේ පුංචි වීඩියෝ පටය. ඉතින් සායි මම මේ යෙදවීමේ වටිනාකම ගැන කතා කරොත් අපි දැන් සාමාන්‍යයෙන් අපි ඉංජිනේරු වේදේ කිව්වහම ගොඩ දෙනෙකුගේ තියෙන්නේ එක්තරා පුංචි පටු අදහසක් ඉංජිනේරු කිව්වහම හරි. සිවිල් ඉංජිනේරු වෙනවා පරිගණක ඉංජිනේරු කියලා. හැබැයි අපේ මේ ෆැකල්ටි එහෙම අපේ මේ විද්‍යා පීඨය තුල ඉංජිනේරු දෙපාර්තමේන්තුවක 10කට ආසන්න ප්‍රමාණයක් තිබෙනවා. ඉතින් බොහෝ දෙනෙක් මේ ප්‍රදර්ශනයට පැමිණෙන බොහෝ දෙනෙක් සමහර විට මේ මොනවද තියෙන දෙපාර්තමේන්තු මොන වගේ ඉංජිනේරු ඩිසිප්ලින්ස් තියෙන කියන ඒ ගැන අවබෝධයක් නැහැ. එතකොට ඔයගොල්ලෝ හැම වෙලාවම ඉන්නේ එක්තරා වුන් දන්න ප්‍රදේශවල විතරයි වුන් යන්නේ. ඒක
අවම කරමු. මොකද මේ හැම ඩිසිප්ලින් එකම මේ හැම දෙපාර්තමේන්තුවක්ම මේ වෙන විට ලෝකයේ ඉදිරියට ගෙන යන අනාගතයේ ගොඩනගන්න දායකත්වය ලබා දෙන ඉංජිනේරු ශිල්පයන්. ඉතින් ඒ නිසාමයි අපි මේ අපේ ජංගම යොදවුමට මේ හැම දෙපාර්තමේන්තුවකම පොඩි විස්තරයක් සමගින් කොහොමද දෙපාර්තමේන්තය යන්නේ, ලොකේෂන්, නැවිගේෂන් මේ හැමදාම එකතු කරලා තියෙන්නේ. මොකද අපිට ඕන කරන්නේ ඔබ එක්ස්මෝ 2023ට පැමිණුණාට පස්සේ අපිට ඕන කරන්නේ ඔබට ඉංජිනේරු වේදේ, එහෙම නැත්නම් ඉංජිනේරු ශිල්පය මේ හැම දෙයක්ම ගැන මුළු 100% අපි කියනවා 100%ක අදහසක් ඔබට අනිවාර්යෙන් ලබා ගත යුතු වෙනවා. ඒ නිසාමයි අපි මේ ඇප් එකට මේ මොබයිල් යෙදවුමට අපි මේ ආකාරයෙන් අපේ දෙපාර්තමේන්තු සියල්ලක්ම මේ දත්ත පද්ධතිය එකතු කරලා අද මේ වෙන විට ඔබට ලබා දීලා තියෙන්නේ. ඉතින් අපි ආරාධනා කරනවා ඔබ ප්‍රදර්ශන භූමියට එනවනම් ඔබ ඇවිල්ලා දිනනවනම් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න, මේ ඇප් එක බාගත කරගන්න. ඒ මගින් ඔබට පුළුවන් මුළු ප්‍රදර්ශන භූමියටම ගිහිල්ලා හැම දෙයක්ම නරඹලා හොඳ අදහසක් ගන්න පුළුවන්. කොහොමද ලෝකයේ ඉංජිනේරු තාක්ෂණය ඉදිරියට යන්නේ, ඒ වගේම කොහොමද අනෙකුත් ශිල්පයන් ඉංජිනේරු තාක්ෂණයත් එක්ක එකතු වෙලා ලෝකෙ ගොඩනගන්නේ කොහොමද කියන එක මේ ඇප් මේ මොබයිල් ලිඳුම හරහා ඔබට දැනගන්නට හැකියාව ලැබෙනවා. Indeed, and like you said, it gives a comprehensive introduction to the different fields that University of Moratuwa has to offer in the engineering discipline, as well as other disciplines and other faculties that are there in present. So this app will make sure that you get more knowledge and explore the unknown, and definitely this app will make your experience within the university a mesmerizing one. So I urge all of you all to come here and experience this app and EXMO 2023 as a whole, so that you will be able to get a one-in-a-lifetime opportunity to experience University of Moratuwa and the different innovative solutions that the engineers and the other faculties have to offer for you. Before we continue talking, let's go on to a small commercial break and come right back. Stay tuned. Job titles, they're not a big deal these days. Not to us, anyway. Because we know that you're much more than just a few words. You've got spark, ambition, drive, passion. You want to feel proud of what you do and make others proud of you too. You want to make a difference in the world and have real impact. Whether you're a human spark igniter or a green planet saver,
or developing your career as a disruptive digital leader. You know what you care about, and you put it first. Because what matters most is what you do. We put labels on our products, not our people. So bring change, make an impact, and be inspired to be your best self. To us, you are more than your job title. Seven steps to the couch. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. Five steps to the fridge. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. ඔබේ නැරඹුවේ අපේ EXMO 2023ත් එක්ක සම්බන්ධ වෙන අනුග්‍රහක බෞද්ධන්ගේ වීඩියෝ පට කීපයක්. ඉතින් අපි නැවතත් කතා කරමු මේ අපේ මොබයිල් ඇප්ලිකේෂන් එකෙන් නැත්නම් ජංගම යොදවම ගැන. අපි මේ දවස්වල අපි ළඟදී දකින්න ලැබුණා Apple ආයතනය ඕන් අලුතෙන්ම ඉදිරිපත් කරා එක්තරා තාක්ෂණයක් සමග වූ මොබයිල්
device එකක්. ඉතින් ඒකෙන් අපිට ලෝකෙට AR එහෙම නැත්නම් augmented reality ගැන ලොකු කතා බහක් දෙන්නුනා. ඉතින් අපි සූදානම් වෙලා තිබ්බේ ඒ අත්දැකීමම ඒ තරම් විද්‍යාමාන නොවන උනත් අපිට ඕන වුණා EXMO 2023 පැමිණෙන ඔබ සියලු දෙනාටම AR experience නැත්නම් augmented reality තාක්ෂණයේ ඒ අත්දැකීම ඔබට ලබා දෙන්න. ඉතින් ඔබ මේ mobile application එක මේ යෙදවුම ඔබ download කරගත්තොත් ඔබට පුළුවන් ඒ අත්දැකීම ලබා ගන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා නම් ඔබේ mobile phone එකෙන් මේ යථාර්ථ අවකාශයේ මේ space එකේ තියෙන ඕනම විදිහට අපි ලබා දෙන මේ collectibles අපි කියනවා පුංචි item අපිට ඔබට පුළුවන් download කරගන්න. ඔබ යන දෙපාර්තමේන්තුව ඔබ බලන දෙපාර්තමේන්තු වල QR code එකක් තියෙනවා. මේ QR code එක scan කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒ item download කරගන්න. ඉතින් ඒ download කරාට පස්සේ ඔබට පුළුවන් මේ space එක ඇතුලේ මේ ඕනම space එකක් ඇතුලේ ඒ item එක augmented reality තාක්ෂණය ඔස්සේ ඔබට නරඹන්නට පුළුවන්. වෙනස් අත්දැකීමක් ලංකාවේ අපිට වෙනස් අත්දැකීමක්. ඉතින් ඔබට ඒ ලබා ගන්නට හැකියාව තියෙනවා මේ mobile යෙදවුම හරහා. ඉතින් ආරාධනා කර සිටිනවා ඔබ පැමිණ සිටිනවා නම් ප්‍රදර්ශන භූමියට ඔබ දැන් EXMO 2023ට අදාළ මොබයිල් යෙදවුම ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. එමගින් ඔබට පුළුවන් මේ augmented reality AR අත්දැකීම ලබා ගන්න අපිත් සමගින්. Indeed, Jehan, like you mentioned, AR is another field that is blooming and coming these days, and we at University of Moratuwa are proud to present that AR is available in our EXMO app. And just a reminder again, EXMO app is available in our website for Android and Apple users for both that can be downloaded and you can use it on any device. So what makes this EXMO app special is that there are these AR collectibles. So what it actually does is when you enter the department and you go through everything, you might find a QR code. And you have to scan the QR code and answer a question, and then you will be able to collect this collectible. So far there are around 31 collectibles, and when you collect it, you can project that in reality. For example, I can make the Nelum Kulana Tower appear right in front of me and take a screenshot and share with my friends. And there are so many unique features that are available and only exclusive to the EXMO app. Shahan, did you have any experience in collecting these so far, or are you yet to do it? Oh, මම තාම මට අවස්ථාව ලැබුණේ නැහැ. නමුත් මමත් හරිම ආසාවෙන් ඉන්නවා මේ අත්දැකීම ලබා ගන්න. ඉතින් හැමදාම අපිට iPhone කුළුණ, නෙළුම් කුළුණ අරගෙන ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්න, ඒ වගේ අත්දැකීමක් ලබන්න හම්බෙන්නේ නැහැ. ඉතින් EXMO මේ මොබයිල් යෙදවීමෙන් අපිට අත්දැකීම තියෙනවා. ඉතින් මමත් හරිම ආසාවෙන් බලන් ඉන්නවා මේ ස්ටුඩියෝ එකෙන් එළියට ගියාට පස්සේ මුළු දෙපාර්තමේන්තුව වටේම ගිහිල්ලා QR code එක ස්කෑන් කරලා අහන ප්‍රශ්න උත්තර දීලා ඒ විදිහට පුළුවන් තරම AR collectibles ටික එකතු කරගන්න වෙනස් අත්දැකීමක් වේ ඔබ සියලු දෙනාට. ඔබ මේ වගේ අත්දැකීමක් මුලින් ලැබලා නැත්නම් ආරාධනා කරනවා දැන්ම mobile application එක download කරගන්න. මගින් ඔබට මේ අත්දැකීම ලබා ගන්න පුළුවන්. Indeed, Jahan. Again, a kind reminder that you have to download this app because there are so many features, and this AR feature is one special feature that we are bringing to you right now. And Shahan, I had the opportunity to go a few departments, actually scan these QR codes and get a few collectibles. And I'm telling you, these collectibles are unique. I think the fashion design is offering a unique design of a address that they made, and it is put on these collectibles. So these are collectibles that the viewers or anyone who experiences EXMO, only them will be able to get it. And they can use this throughout because it doesn't expire after the EXMO exhibition, but rather it can be used any time of the day, anywhere they want, and it will always be in their phone. So that is an amazing feature, isn't it? අනිවාර්යයෙන්ම. ඉතින් සයිකියෝ වගේම ඔයගොල්ලෝ මේ download කරගන්න මේ collectibles ඔබට දිගටම පාවිච්චි කරන්න පුළුවන්. ගෙදර අරන් ගිහිල්ලා තැන් වල ඉඳලා ෆොටෝ එකක් ගහන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා ඒ අත්දැකීම ලබා ගන්න EXMO වෙත එන්න. ඔබ මේ තාමත් ආවේ නැත්නම් download කරගන්න app එක ඒ අනුව ඔබට පුළුවන් මේ ප්‍රදර්ශන භූමිය අද්විතීය අත්දැකීමක් ලබන්න EXMO 23 සමගින්. සයි අපි දැන් සූදානම් වෙන්නේ මීළඟට තවත් විශේෂ දෙපාර්තමේන්තුවකට අවධානය යොමු කරන්න. ඉතින් අද අපි බොහෝ දෙනෙක් දන්න ජනප්‍රිය ශාස්ත්‍රයන් තිබෙනවා. නමුත් බොහෝ දෙනෙක් නොදන්න නමුත් මේ ලෝකේ තියෙන අපි දන්න ගොඩක් දේවල් වලට නැතුවම බැරි ඉන්ජිනේරියල් ශාස්ත්‍රයක් තමයි අපි ඊළඟට කතා කරන්න සූදානම් වෙන්නේ. අපි කන බොන අපි පාරිභෝජනය කරන පුංචි ආහාර දේ ඉඳන් බේත් පෙත්තේ ඉඳන් එතනින් එහාට ගිහිල්ලා මේ පෙට්‍රෝලියම් එහෙම නැත්නම් ඛනිජ ඉන්ධන මේ හැම දෙයක් ගැනම විශේෂඥත්වයක් දක්වන වගේම නිෂ්පාදන ක්‍රියාවලියේ සැපයුම් දාමේ ඉහළින් ඉන්න ඉංජිනේරු විද්‍යා දෙපාර්තමේන්තුවක් තමයි අපි ඊළඟට
මේ කතා බහට එකතු වෙන්නේ. මේ කතා බහ සහ මෙතනින් එහාට අපි නරඹන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් අපිට ලෝකයේ මිනිස්සු විදිහට මනුෂ්‍යත්වයට තියෙන එක්තරා අභියෝගයක් තමයි මේ අපද්‍රව්‍ය. අපද්‍රව්‍ය අපි දිනදා අපිට තියෙන ලොකුම ගැටලුවක් වෙලා තියෙනවා. මේ අපද්‍රව්‍ය කළමනාකරණයේ සිට නිෂ්පාදන ක්‍රියාවලිය වගේම කොහොමද අලුතෙන් ජල පරිපහදුව මේ හැම දෙයක් ගැනම විශේෂඥයන් දක්වන්නේ මේ දෙපාර්තමේන්තුව ඒ රසායනික හා පද්ධති දෙපාර්තමේන්තුව එහෙම නැත්නම් chemical and process engineering department අපි ඊළඟට සූදානම් වෙනවා මේ දෙපාර්තමේන්තුව ගැන ඔබට හඳුනා දීමක් කරන්න වීඩියෝ පාඩයක් සමගින්. සයි Indeed, Jehan, like you mentioned, the importance of chemical and process engineering is a vast area, and you specifically mentioned from anything in our life, that is starting from a Panadol card all the way up to boxes and even cement, and all those areas come under chemical and process engineering. So this is something important, and we are ready to show you what the exhibits they have to offer today at this EXMO 2023. So let us dive deep into that video and come, whereas our presenter will present to you the chemical and process engineering department. සුබ දැසනක්. ඔගේ නම? මම හසරන්. හසරන්. ඔයා කීවෙනි අවුරුද්දේ මොන මොන ඩිපාර්ට්මන්ට් එකේ? chemical and process engineering department. රසායනික ක්‍රියාවලිය. එතකොට අද මොනවාද මේ අපිට දැක ගන්න ලැබෙන්නේ? මේ තියෙන්නේ waste water treatment plant එක. මොඩල් එකක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. එතකොට මේ වගේ මොඩල් එකක් පාවිච්චි කරන්න හිතුවේ. කියන්නේ ඇත්තට waste water treat කරන්න ඕනේ. මේ කරන්න හේතුව තමයි අපි සාමාන්‍ය මොකක් හරි product එක කියන්නේ production process එකකින් එන වතුර කෙලින්ම පරිසරෙට උදාහරණ බෑ. ඒ කියන්නේ ඒක නිර්ණායක තියෙනවනේ BOD, COD ඒ කියන්නේ biological oxygen demand, chemical oxygen demand ඒ වගේ ප්‍රශ්න ඒ කියන්නේ ඒවා නිර්ණායක තියෙනවා. ඒ නිර්ණායක ටික අපි බලන්න ඕන කෙලින් පරිසරෙට උදාහරණ කලින් අදාළ තත්ත්වවල තියෙනවද කියලා. ඒ තත්ත්වවල නැත්නම් තමයි අපි මේ වගේ process එක පාවිච්චි කරලා treat කරන්නේ. එතකොට මේ ක්‍රියාවලිය අපි පාවිච්චි කරන chemical engineering concepts chemical engineering කියන්නේ මෙතනදී මෙන්න මේ poster එකේ විදිහට නම් treatment methods තුනක් තියෙනවා. physical, biological, chemical. මෙතනදී තියෙන්නේ අර දෙවෙනි method biological treatment method එක. මෙතනදී සාමාන්‍යයෙන් physical method එක. ඊට පස්සේ UV treatment එක unit එකේදීත් අර විදිහම මේ තියෙන methods වලින් තමයි treat කරන්නේ. එතකොට biological treatment method එකේ අපි ඇල්ගි જાතියක්ද බැක්ටීරියා ඇල්ගි જાතියක් තමයි පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ දැන් ලංකාව වගේ රටක කරනවා ඒ අදාළ උෂ්ණත්වයක් තියෙනවනේ. අදාළ උෂ්ණත්වයේ ජීවත් වෙන්න පුළුවන් විදිහට තමයි අපි මේ බැක්ටීරියා grow කරලා ඒ කියන්නේ මේගොල්ලන්ට කැම දෙනවා. ඊට පස්සේ aeration කරලා ඔක්සිජන් දෙනවා. ඒ වගේ නේද? හරි හරි. එතකොට මේක සාමාන්‍යයෙන් ඕන ෆැක්ටරි එකක දැක ගන්න පුළුවන් දෙයක්ද නැත්නම් ෆැක්ටරි එකක දැක ගන්න බෑ. සමහර පොඩි යුනිට්ස් විතර තියෙන්න පුළුවන්. හැබැයි මේක වෙනම යුනිට් එකක්. කියන්නේ වෙනම ප්‍රොඩක්ෂන් ප්‍රොසෙස් එකක් විතර තමයි තියෙන්නේ. නැත්නම් සාමාන්‍යයෙන් ලොකෝ ප්‍රොසෙසර් නම් වෙනම යුනිට් එකක් විතර තියෙන්න පුළුවන්. එතකොට අද මේක බලන්න ආව ළමයින්ගේ අදහස එහෙම කොහොමද? අදහස නම් ඇත්තටම හොඳයි. ඒක ලස්සන මේකක් කියලා දෙනවා. මම වගේ මාර්ගය තමයි මාත් එක එකතු වෙලා අදින වැඩේ කර කියන්නේ මේකට හොඳ ඉල්ලුමක් තියෙනවා. කියන්නේ කට්ටිය වෙලා ගොඩක් දේවල් මම ඉගෙන ගන්න තියෙනවා. හරි හරි බොහොම ස්තුතියි එහෙනම්. සුබ දවසක්.
සුබදෑසන. සුබදෑසන. ඔයාගේ නම? මගේ නම අභිෂේක් තේනුර. එතකොට ඔයා කීවෙනි වසරේ ශිෂ්‍යයෙක්ද? මම මේ රසායන සහ ක්‍රියාවල ඉංජිනේරිං දෙපාර්තමේන්තුවේ දෙවෙනි වසරේ ශිෂ්‍යයෙක්. හරි. එතකොට අද මේ මෙතන මොකද්ද වෙන්න යන්නේ? මෙතන අතම අපි මේ කරන්නේ මිඩ්බස්ටින් සයන්ස් ප්‍රෝග්‍රෑම් එකක්. ඒතර අපි මෙතන කරන්නේ සමාජයේ මිනිස්සු ගාගෙන දුර්මත. ඒ කියන්නේ සමහර මිනිස්සු හිතන් ඉන්නවා දුර්මත කියන්නේ මේ වගේ දේවල්. ඒ කියන්නේ දැන් රූපලාවන්‍ය ද්‍රව්‍ය ගත්තාම මේවා හැමට හොඳයිද? MSG හැමට හොඳයිද? MSG ඇඟට හොඳයිද? ඒ වගේ දේවල්. හරි. එතකොට ඔය වගේ මිනිස්සු සමහර කරුණු කිහිපයක් සම්බන්ධයෙන් කන්ෆියුස් වෙලා ඉන්නතර ඒ වගේ කරුණු ඒ වගේ වැදගත් කරුණු 11ක් අපි අඳුරගෙන තියෙනවා. එතකොට ඒ දුර්මත නිවැරදි කරන එක තමයි මෙතන බලාපොරොත්තු වෙන්නේ. ඒකට අපි පොලිමර් ඉංජිනේරු විද්‍යාව, ඛනිජ තෙල් ඉංජිනේරු විද්‍යාව, සහ ආහාර සහ ජෛව රසායන විද්‍යාව. ඒතකොට ඒ වගේ ඉංජිනේරු විද්‍යාව වල දැනුම පාවිච්චි කරලා ඒ දුර්මත නිවැරදි කරන එක තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ ඉංජිනේරු විද්‍යාවන් ඔක්කොම ඕගොල්ලන්ට කොහොමද අදාළ වෙන්නේ? අපි මොරටු විශ්වවිද්‍යාලයේ රසායන සහ ක්‍රියාවල ඉංජිනේරු අංශය. එතකොට මේ ඉංජිනේරු අංශය අපිට ඉගෙනීම් කටයුතු කරනවා වෙනත් ඒ කියන්නේ තවත් අංශ 4ක් යටතේ. එකක් තමයි පොලිමර් ඉංජිනේරු අංශය, ඊළඟට ඛනිජ තෙල් ඉංජිනේරු අංශය, ඊළඟට ආහාර සහ ජෛව පද්ධති ඉංජිනේරු අංශය. ඒ වගේම හරි. එතකොට අපි අද ඔයගොල්ලෝ කරන්නේ මේ ඉංජිනේරු අංශ යටතේ තියෙන සමාජ මත බින්දින එක. වැරදි. දැනුම පාවිච්චි කරලා ඒව යටතට ගන්න පුළුවන් සමාජයේ තියෙන දුර්මත බෙදවටන තමයි මෙතන කරන්නේ. හරි. එහෙනම් අපි ඇතුළට ගිහලා බලමු නේද? හරි. අපි ඕගොල්ලන්ට විද්‍යාත්මකව කියලා දෙනවා. ඇයි මේ රසායන සහ ක්‍රියාවල ඉංජිනේරු විද්‍යාවෙන් හදන දේවල් ඕගොල්ලන්ට හානි කර නැත්තේ? සහ ඕගොල්ලන්ට ඇත්තටම හානි කර වෙන දේවල් හොයන්නේ කොහොමද? ඒවා අඳුනගන්නේ කොහොමද? ඉතින් පළවෙනි මිනිස් අතර නැත්නම් දුර්මත අතර දුරු කරන්න මම ආරාධනා කරනවා මීග. පළවෙනිට අපි කතා කරන්න යන්නේ රූපලාවන්‍ය ද්‍රව්‍ය ගැන. සාමාන්‍යයෙන් අපි ෆාමසියකට හරි නැත්නම් කිරිස්සක් වගේ නැත්නම් ඒ වගේ සුපර් මාකට් එකකට හරි ගිහිල්ලා අපි ගන්න රූපලාවන්‍ය ද්‍රව්‍ය වල ෂැම්පූ එකක් ඒවා, ක්‍රීම් එකක් ඒවා ගහලා තියෙන සමහර ඒවා පෙට්‍රෝලියම් භාවිතා කරලා නැහැ කියලා. පෙට්‍රෝලියම් අමුද්‍රව්‍ය. සමහර ඒවා ගහලා තියෙනවා ඒවා සමට ඉතා හිතකරයි සමට අහිතකර ද්‍රව්‍ය නැහැ කියලා. ඒ වුණාට කට්ටිය හිතාගෙන ඉන්නවා මේවා කෘත්‍රිම කෙමිකල් ද්‍රව්‍ය වලින් හදන නිසා මේවා අපේ සමට බොහෝ වෙලාවට නරක වෙන්න පුළුවන් සහ මේවා හින්දා අපිට පිළිකාරණ රෝග ඇති වෙන්න පුළුවන් කියලා කට්ටිය හිතාගෙන. නමුත් සාමාන්‍යයෙන් ගත්තාම මේවට භාවිතා කරන ඒ කියන්නේ රූපලාවන්‍ය ද්‍රව්‍ය වල භාවිතා කරන බොහෝ කෙමිකල් වර්ග හොඳින් සහ ඉතා විශිෂ්ට අන්දමට රසායනාගාර තුළ මෙන්ම සහ පරීක්ෂණාත්මකව මෙයා ටෙස්ට් කරලා තමයි සාමාන්‍ය වෙළඳ පොල් නිකුත් කිරීම සිදු කරන්නේ. සාමාන්‍යයෙන් දැන් මෙතන කියලා තියෙනවා පැරබියන් හයිඩ්‍රොලුරෝනික් ඇසිඩ්. මේවා සාමාන්‍ය අපි භාවිතා කරන ඉන්දියාව භාවිතා කරන රූපලාවන්‍ය ද්‍රව්‍ය වල පවතින කෙමිකල් දෙකක් මේ කෙමිකල් සමට අහිතකර වෙන්න පුළුවන් නැද්ද කියලා කට්ටිය හිතනවා. සාමාන්‍යයෙන් මේ පැරබියන් සහ හයිඩ්‍රොලුරෝනික් ඇසිඩ් එක්තරා සාන්ද්‍රණයක තියෙනකොට කිසිම අන්දමකින් අපිට සමට අහිතකර භාවයක් නැහැ. ඒ වුණාට ඒ සාන්ද්‍රණය වැඩි වුණොත් තමයි සාමාන්‍යයෙන් සුබ සන්ධ්‍යාව. ඔයාගේ නම? මම ශමල් ප්‍රේෂාන්. මම 20 batch එකේ chemical and process engineering department. එතකොට අද අපිට මොකක්ද මේ තියෙන මේ project එක? අපි මෙතනදී කතා කරන්නේ green gold කියන්නේ algae ගැන තමයි මෙතනදී අපි කතා කරන්නේ. අපි සාමාන්‍යයෙන් යමක් කරන්නේ green gold කියලා. කියන්නේ අපි
සාමාන්‍යයෙන් ගත්තොත් බයෝඩීසල් ගද්දී බයෝඩීසල් අපි සාමාන්‍යයෙන් හදන්නේ පොල් තෙල් හරි මොකක් හරි ඔයිල් වලට එකක් යූස් කරනවා. ඒතර ඒ වල තියෙන අවාසිය තමයි ඒ වැඩි ප්‍රමාණයක් ඕනේ. ඒ කියන්නේ ලොකු බල් එකක් ඕනේ. බයෝඩීසල් යම් කිසි ප්‍රමාණයක් හදාගන්න. ඒතර මේකේ තියෙන වාසිය අපිට පොඩි ප්‍රමාණයක් ඇල්ගී හදාගෙන ඒ කියන්නේ මේකේ ඇල්ගී ගත්තාම එක જાති ඇල්ගීස් තියෙනවා. ෆැටි ඇසිඩ් වැඩි ඇල්ගී තියෙනවා, ප්‍රෝටීන් වැඩි ඇල්ගී තියෙනවා, විටමින්ස් තියෙන ඇල්ගී තියෙනවා. ඒතකොට අපිට ඕන කරන ඇල්ගී එකක් තෝරගෙන ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට බයෝඩීසල් ගත්තොත් ෆැටි ඇසිඩ් වැඩි ඇල්ගී එකක් තෝරගෙන අපිට එයාව වගා කරලා ඒ කියන්නේ එයාගේ ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන් එයා වගා කරලා. හරිද? දැන් අපි සාමාන්‍යයෙන් හෝටල් ගත්තොත් එයාව ආයේ එයාගේ ප්‍රමාණය වැඩි කරගන්න බෑනේ. ඒ තියෙන ප්‍රමාණයෙන් අපිට බයෝඩීසල් හදන්න බෑ. ඒත් මේකේ අපි හදාගන්න පොඩි ප්‍රමාණය අපිට මෙයා වගා කරගෙන ඒකෙන් අපිට වැඩි ඵලදාවක් ලබා ගන්න පුළුවන්. එතකොට මේක ගොඩක් මුදල් වශයෙන් ගත්තාම සාමාන්‍යයෙන් අරකට වඩා ගොඩක් කොස්ට් එක අඩුයි. අපි සාමාන්‍යයෙන් ඉන්ඩස්ට්‍රි මේකෙන් හදන්න පුළුවන් අපිට එක්කෝ බයෝඩීසල් වගේ ඒ වගේ ප්‍රොඩක්ට් එකක් හදන්න පුළුවන් නැත්නම් high value products හදන්න පුළුවන්. ඒ කියන්නේ hygiene එක වැඩි pharmaceuticals food ඒ වගේ products හදන්න පුළුවන්. ඒ වගේ product එකක් හදනවා නම් මේකේ cost එක ටිකක් වැඩි. මොකද අපි මෙයාගේ තත්ත්ව control කරන්න ඕනේ. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් බයෝඩීසල් නැත්නම් waste water treat කරන්න ඒ වගේ දෙයකට පාවිච්චි කරනවා නම් මේ cost එක සාමාන්‍යයෙන් අඩුයි. එතකොට මේ ඇල්ගී අපි import කරනවද නැත්නම් අපිට මේක සමහර ඇල්ගීස් තියෙනවා ලංකාවේ වෙවෙන්නේ නැති. ඒතකොට ඒවා අපිට වෙන රටකින් ගෙන්නගෙන මේ ග්‍රෝ කරන්න වෙනවා. නැත්තම් මේ සාමාන්‍ය අපි දැන් සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවක් ගත්තොත් සාමාන්‍යයෙන් මුහුදෙන් වට වෙලානේ තියෙන. ඒතකොට ඇල්ගී සාමාන්‍යයෙන් වැඩි ශ්‍රී ලංකාව ඇතුලේ. අපේ ගංගා තියෙනවා, ගංගාවලත් ඇල්ගී වෙනවා. දැන් අපේ මේ සාම්පල් එක ගත්තොත් අපේ මේ සාම්පල් එකේ තියෙන්නේ බෝල්ගොඩින් ගත්ත සාම්පල්. ඒතකොට මේකේ තියෙන ඇල්ගී තියෙනවා. ඒතකොට අපි මේකේ අපිට ඕනේ ඇල්ගී එක විතරක් වෙන් කරගන්න. ඒතර වෙන් කරගන්න අපිට මෙතඩ්ස් තියෙනවා. ඒතකොට අපිට ඕනේ ඇල්ගී එක විතරක් වෙන් කරගෙන අපිට එයාව ස්කේල් අප් කරන්න පුළුවන්. අපි දැන් කෙමිකල් ඉන්ජිනියරින් ගත්තොත් අපි කෙමිකල් ඉන්ජිනියර්ස්ලා විදිහට කරන්නේ මෙයාගේ තියෙන ඒ කියන්නේ අපි පොඩි ප්‍රමාණයෙන් හදාගන්න එක කොහොමද මහා පරිමාණයෙන් හදාගන්න කියලා බලන එක තමයි කෙමිකල් ඉන්ජිනියර්ස්ලා විදිහට කරන්නේ. එතකොට මෙතන ඇල්ගී පාවිච්චි කරලා අපි කරන්නේ බයෝඩීසල් හදන එක තමයි මෙතන ප්‍රොජෙක්ට් එක. බයෝඩීසල් හදන එක නෙමෙයි දැන් මම බයෝඩීසල් ගැන උදාහරණ කිව්වේ. සාමාන්‍ය බයෝඩීසල් දැන් ටොපික් එකක් නේ ලංකාවේ. සාමාන්‍යයෙන් මේකෙන් ග්‍රීන් ගෝල්ඩ් කියලා කියන්නේ මේකෙන් high value products හදාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් උදාහරණයක් විදිහට ඇස්ටිසෙන්ටින් වගේ ෆාමසිටිකල් එකක් ගත්තොත් එයාගේ වැලියු එක සාමාන්‍යයෙන් කිලෝ එකක් ඩොලර් 7000ක් විතර. එයා සින්තටිකලි හදුවොත් එයාගේ වැලියු එක ඩොලර් 2000ක් විතර. අපි ඇල්ගී යූස් කරලා එයාව හදාගත්තොත් එයාගේ වැලියු එක ගොඩක් වැඩි. ඒකටම වෙන වෙච්ච කස්ටම් බේස් එකක් ඉන්නවා. එතකොට ඇල්ගී යූස් කරලා අපිට high value products වගේම සාමාන්‍ය මේක අපිට අපි කම්පැනි එකක් ගත්තොත් උදාහරණයක් විදිහට waste water වගේ ගත්තොත් සාමාන්‍යයෙන් අපි chemicals දාලා තමයි waste water treat කරන්නේ. අපි අනිවාර්යෙන් ඉන්ඩස්ට්‍රි එකකින් වතුර එළියට දාද්දී ඒව treat කරලා තමයි දාන්නේ. ඒකට සාමාන්‍යයෙන් අපි chemicals දාලා මේක කරොත් මුළු සැරින් සැරේට මෙයාව treat කරන්න chemicals දාන්න ඕනේ. හැබැයි අපි algae use කරොත් algae අපි පොඩි ප්‍රමාණයක් දැම්මම algae එක අර waste water එකේ වැවිලා ඒක වතුර එකක් treat වෙනවා. ඊට අමතරව හැදෙන algae එකේ අපිට ආයේ biodiesel හරි මොකක් හරි හදා ගන්නත් පුළුවන්. ඒකේ circle එක මේක කිසිම waste එකක් එළියට යන්නේ නැහැ. අපිට මේ කියන algae වලින් full production එකක් ගන්න ඕනේ. හරි. මොහොම ස්තුතියි එහෙනම්. සුබ දවසක්. ඒ ඔබ නැරඹුවේ රසායනික හා ක්‍රියාවලී දෙපාර්තමේන්තුවේ හඳුන්වා දීම අපේ මාණ්ඩලික වාර්තාකරු ඔබට ගෙනාවේ. ඉතින් එතන ඔබට වැටහෙන්නේ ඇති ඔබ පරිභෝජනයට ලක් කරන ආහාරය නැත්නම් ඔබ පරිභෝජනයට ලක් කරන ඖෂධ පෙත්ත මේ හැම දෙයකම පිටිපස්සේ ලොකු ක්‍රියාවලියක් තියෙනවා. මේ ක්‍රියාවලිය සංකීර්ණ ක්‍රියාවලියක්. කොයිතරම් පොඩි වුණත් ඔබ පරිභෝජනයට ලක් කරන මේ දේවල්
එතන තියෙන ක්‍රියාවලිය ඉතාමත් සංකීර්ණයි. මේ ක්‍රියාවලිය තුළ මුල් තැනේ ඉඳන් එහෙම නැත්නම් අපි කියනවා raw material අමුද්‍රව්‍යයේ සිට එය finished good එකක් එහෙම නැත්නම් නිමැවුමක් බවට පත් කිරීමේදී ඒ ක්‍රියාවලිය තුළ දෙන්න ඉංජිනේරු විශේෂඥයින් අපිත් එක්ක ඉන්නවා. ඒ තමයි රසායන හා ක්‍රියාවලි ඉංජිනේරු විද්‍යාව. ඉතින් අද මේ පිළිබඳ තවදුරටත් වැඩි විස්තරව කතා කරන්න මේ දෙපාර්තමේන්තුව ගැන කතා කරන්න මාත් එක්ක සම්බන්ධ වෙනවා. රසායනික හා ක්‍රියාවලි දෙපාර්තමේන්තුවේ මොරටු විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය ආචාර්ය පූර්ණ විදානගේ මහත්මයා ඔබතුම ආදරෙන් ගෞරවණීය පිළිගන්න ලබනවා මේ වැඩසටහන වෙනුවෙන්. ඉතින් අපි සූදානම් සිටිනවා එතුමාමත් එක්ක මේ දෙපාර්තමේන්තුව ගැන කතා බහක් ඔබත් එක්ක එකතු වෙන්න. ඒ වගේම කොහොමද රසායන හා ක්‍රියාවලි දෙපාර්තමේන්තුව ලංකාවේ ආර්ථිකයට දායක වෙන්නේ කියලා අපි කතා කරමු. මම මුලින්ම ඔබතුමාගෙන් දැනගන්න කැමති අපි හැමදාම අහන අපි කියන සාම්ප්‍රදායික ඉංජිනේරු ශිල්පීන් ඉපයන් තියෙනවා. අපි හැමදාම අහනවා සිවිල් ඉංජිනේරු විද්‍යාව ගැන, පරිගණක විද්‍යාව ගැන, විදුලි ඉංජිනේරු විද්‍යාව ගැන. නමුත් අපි කොහොමද chemical and process engineer කෙනෙක්ගේ රෝල් එක එහෙම නැත්නම් කොහොමද රසායනික හා ක්‍රියාවලිම ඉංජිනේරු වේදය ලංකාවේ ආර්ථිකය හෝ වේවා මේ පද්ධතිය තුළ කොහොමද අපි පොඩක් මේ ශාස්ත්‍ර ගැන අපි පුංචි කතා බහක් කරමු. ඔව් ඇත්තටම වැදගත්ම දේ තමයි අපි ජනතාව විදියට දැනගන්න ඕන බහුතරයක් දෙන නොදන්න ප්‍රශ්නයක් වහුව ඉතාමත් වැදගත් ප්‍රශ්නයක්. කෙමිකල් ඉංජිනේරින් නැත්නම් කෙමිකල් ඇන්ඩ් ප්‍රොසෙස් ඉංජිනේරින් කියලා කියන්නේ මොකක්ද කියලා. දැන් අපි දන්නවා මොන හරි භාණ්ඩයක් ගත්තා මේ භාණ්ඩය සොයා ගන්න අවස්ථාව. එහෙම නැත්නම් ඉනෝවේෂන් ස්ටෙප් එක. ඒ ස්ටෙප් එක ඉතාමත් සංකීර්ණ ක්‍රියාවලියක් මූලික අවස්ථාව. එතකොට මූලික අවස්ථාවේදී සමහර ලාවට ඒ නිෂ්පාදනය මූලික අධීරේ මූලික ඉන්කියුබේෂන් ස්ටේජ් එක. එහෙම නැත්නම් ඒ මූලික අධීරයේදී ඒක සිද්ධ වෙන්නේ මේ ගොඩක් වෙලාවට විද්‍යාගාරයක තුල. ඔව්. අපි ලැබොරටරිස් කියනවා. අනික මූලික අවස්ථාවකදී ඒ නිෂ්පාදනය සොයාගන්න බොහෝ විට විද්‍යාඥයෙක් වෙන්න පුළුවන්. ඔහු ඒ නිෂ්පාදනය කරන්නේ ඉතාමත් කුඩා පරිමාණය සමහරවිට මිලිග්‍රෑම් ගාණක්, ග්‍රෑම් ගාණක්, කිලෝ 2-3 එහෙම ප්‍රමාණයක්. එහෙම මෙයා නිෂ්පාදනයක් කරාට පස්සේ එයාට තේරෙනවා මේක මෑස් මාකට් එකට එහෙම නැත්නම් විශාල ප්‍රමාණයකට බාර දෙන්න පුළුවන්. ඒ කියන්නේ විශාල ප්‍රමාණයකට ලබා දෙන්න පුළුවන් කියලා ජනතාවට. ඒ කියන්නේ මෙහි පරිභෝජනය සඳහා විශාල ඉල්ලුමක් තියෙනවා. ඒ ඉල්ලුමට සරිලන සැපයීමක් ලබා දෙන එක අවශ්‍යයි කියලා. හැබැයි ප්‍රශ්නය එන්නේ ඒ නිෂ්පාදකයා, ඒ කියන්නේ මූලික සොයාගන්න ලද පුද්ගලයා, ඒ කියන්නේ මෙහි මූලික නිපැයුම්කරු මේක නිෂ්පාදනය කරන ක්‍රියාවලිය මූලික, ඒ කියන්නේ විද්‍යාගාරය තුල භාවිතා කරපු ක්‍රමවේදය අපිට ස්කේල් අප් කරන්න බෑ. ඒ කියන්නේ මහා පරිමාණ නිෂ්පාදනයකට ගෙනියන්න බෑ. මොකද ඔහු පාවිච්චි කරනවා සමහරලාට විද්‍යාගාර තුල තියෙන රියැක්ටර්ස්, එහෙම නැත්නම් බීකර් වගේ ඉතාමත් සියුම් වීදුරු උපකරණ. අපිට ටොන් ගණනක් භාවිතා කරන්න මේ වීදුරු උපකරණ පාවිච්චි කරන්න බෑ. එහෙම නැත්නම් ඔහුට සිද්ධ වෙනවා නැවතත් මේක කරන්න. ඒක ආර්ථිකමය වශයෙන්, ඒ කියන්නේ ඉකොනොමිකල් නෑ. මෙන්න මේ ප්‍රශ්නෙට විසඳුමක් විදිහට තමයි රසායනික සහ ක්‍රියාවලි ඉංජිනේරු විද්‍යාව ඩෙවලොප් වෙන්නේ. ඒතකොට මූලිකවම මෙන්න මේ, ඒ කියන්නේ දැන් අපි ඇත්තටම මූලිකව නිෂ්පාදනය කරගන්න නිෂ්පාදනයක් අපි බලනවා මාකට් එකට අවශ්‍ය විදියට, මාකට් එකේ ඩිමාන්ඩ් එක තියෙන විදියට විශාල පරිමාණයෙන් කරන්න කොහොමද කියලා. ඇත්තටම මේක ස්කේලිං අප් ප්‍රොසෙස් එකක්. මිලිග්‍රෑම් ගාණක්, කිලෝග්‍රෑම් 2-3ක් හදන නිෂ්පාදනයක් දවසකට ටොන් 200ක්. අන්න ඒ වගේ විශාල ප්‍රමාණයෙන් මෑස් මාකට් එකට විශාල ජනතාවකට පරිභෝජනය කරන්න ලබා දෙන්න පුළුවන් විද්‍යාවක්, ලබා දෙන්න පුළුවන් ඉංජිනේරු ක්‍රමවේදයක් තමයි කෙමිකල් ඇන්ඩ් ප්‍රොසෙස් ඉංජිනේරින් කියන්නේ. මෙතනදී වැදගත්ම දේ තමයි අපි ඕනම ක්‍රියාවලියක් ගත්තම, නිෂ්පාදනයක් ගත්තම වැලියු ඇඩිෂන් එකක්, එහෙම නැත්නම් නිෂ්පාදනයේ අගේ එකතු කිරීමේ ක්‍රියාවලියක් සිද්ධ වෙන්නේ තාක්ෂණික ක්‍රමවේදයකට. මේ තාක්ෂණික ක්‍රමවේදය කියලා කියන්නේ raw materials, ඔබතුමා කිව්ව විදිහට raw materials products බවට, එහෙම නැත්නම් අපේ අමුද්‍රව්‍ය නිෂ්පාදන බවට නිමි භාණ්ඩ බවට පත් වෙනවා. මේ කන්වර්ෂන් එකේදී මේ ක්‍රියාවලිය ඇතුලේ අපිට විශාල වශයෙන් පාවිච්චි කරන්න වෙනවා අපේ යෙදමු. මේ යෙදමු විදිහට raw material, එහෙම නැත්නම් අමුද්‍රව්‍ය, ඒ වගේම යුටිලිටිස්. ඒ කියන්නේ අමුද්‍රව්‍ය නොවන අනිකුත් දේවල්. උදාහරණයක් විදිහට ගත්තම ශක්තිය වාහිච්ච කරන්න. ඒ සඳහා විදුලිය භාවිතා කරනවා. සමහර ලාවට ෆර්නස් ඔයිල්, එහෙම නැත්නම් යම්කිසි ඉන්ධන විදිහට භාවිත කරනවා. එහෙමත් නැත්නම් අපිට පාවිච්චි කරන ස්ටීම්, ජල වාෂ්ප. ස්ටීම්, ඕකේ නේ කියන්නේ අපිට
තාමත් ඉහළ පීඩන තත්ත්වයට තේ භාවිත කරන ජල වාෂ්ප පාවිච්චි කරනවා. ඒ කියන්නේ අපිට බොයිලර් වගේ දේවල් පාවිච්චි කරනවා. මෙන්න මේ අවස්ථාවන් වලදී මේ අවශ්‍යතාව මේ යෙදවුම් නිසා තමයි රසායනික හා ක්‍රියාවල ඉංජිනේරු විද්‍යාවේ තියෙන සංකීර්ණත්වය. දැන් අපිට ගැටලුව තියෙන්නේ මෙන්න මේ වගේ ස්කේල් අප් ප්‍රොසෙස් එකකට. එහෙම නැත්නම් පරිමාණය විශාල කිරීමේ පරිමාණය විශාල කරගෙන යනකොට මේ රසායන සහ ක්‍රියාවලි ඉංජිනේරු අධ්‍යක්ීම් අවශ්‍ය වෙනවා. කොහොමද හරියටම මේක කරන්නේ? මෙහෙම නැත්නම් අපි කියනවා ඔප්ටිමයිසේෂන්. අවම වියදමකට උපරිම නිෂ්පාදනයක්. ඒ වගේම වැදගත් වෙන තවත් දෙයක් තියෙනවා. ඒ තමයි පරිසරයට අපි බැහැර කරන අපද්‍රව්‍ය. ඕනම නිෂ්පාදනයක් ගත්තම පරිසර හානියක් යම්කිසි ආකාරයකින් වෙනවා. ඒක 0. එහෙම නැත්නම් බිඳුවක් කරනවා කියන එක ප්‍රායෝගික නැහැ. හැබැයි අපේ මේ ඩිසයින් එක එහෙම නැත්නම් මේකේ අපි මේක නිර්මාණය කරන ආකාරය අනුව පරිසරයට හානිය අවම වෙනවද නැද්ද කියන එක තීරණය වෙනවා. එතකොට ශාස්ත්‍රීය පළපුරුදු අධ්‍යක්ීම් තියෙන ඒ අදාළ උපාධි කියන්නේ ඊට අදාළ විද්‍යාත්මක දැනුමක් සහ අධ්‍යක්ීම් ශාස්ත්‍රීය අධ්‍යක්ීම් තියෙන හොඳ රසායනික සහ ක්‍රියාවල ඉංජිනේරුවෙක් ඉන්නවනම් ඔහුට ඇයට පුළුවන් ඕනම කියන්නේ ඒ අදාළ ශාස්ත්‍රයට අදාළව ඕනම නිෂ්පාදනයක් ජනතාවට අවශ්‍ය සැපයුම දෙන්න ඉතා විශාල පරිමාණයේ නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවක් නිර්මාණය කරන්න. එතනදී තවත් කාරණයක් ඔබතුමාට මතක් කරන්න ඕන පරිසරයට සිදුවන බලපෑම අවම කිරීම ආර්ථිකමය වාසිය එමත් නැත්නම් අවම ශක්ති බල ශක්ති භාවිතය. මොකද අපි දන්නවා විශාල ප්‍රශ්නයක් ගැටලුවක්. ඒ වගේම අපි අමතක නොකළ යුතු දෙයක් තමයි සේෆ්ටි ආරක්ෂාව. මේ ආරක්ෂාව වෙන්න පුළුවන් මේ ජනතාවගේ කියන්නේ මේ බාහිර පුද්ගලයන්ගේ කර්මාන්ත ශාලාවෙන් පිට දෙන පුද්ගලයන්ගේ ඒ වගේම විශේෂයෙන්ම කර්මාන්ත ශාලාවේ සේවකයන්ගේ. මොකද අපි ගත්තම ඕනෑම කර්මාන්ත ශාලාවක ඉතා විශාල සේවක පිරිසක් ඉන්නවා. අවදානමක් තියෙනවා. මොකද මෙයාලා වැඩ කරන්නේ සාමාන්‍ය තත්ත්වයට නෙවෙයි. මෙයාලා වැඩ කරන්නේ මේසක් උඩ වාඩි වෙලා, ඒ කියන්නේ මේ මේසක් උඩ ලියන වැඩකට එහා ගියපු කර්මාන්ත, ඒ කියන්නේ විශාල මැෂින්ස් යන්ත්‍ර සූත්‍ර සමග කරන ගනුදෙනුවක් මේ තියෙන්නේ. මෙතනදී විදුලිය. එතකොට ඒ විශේෂයෙන්ම සමහර වෙලාවට වැඩ කරන්න වෙනවා මේලාට ඉහළ පීඩන සහ උෂ්ණත්ව තියෙන ද්‍රාවණ සහ වායුන් සමග. එතකොට මෙහි තියෙන අවදානම වැඩි. එතකොට මේ හැමදේම ගැන හිතලා කරන නිර්මාණයක් කරන්න අපිට අනිවාර්යයෙන්ම රසායනික සහ ක්‍රියාවල ඉංජිනේරු ශාස්ත්‍රයේ සම්පත්දායකත්වයක් අවශ්‍ය වෙනවා. බොහොම අපූර්ව තරකට ඔබතුමා කියනවා මේ දැන් මේක රසායනික කියන නම කිව්වට එතනින් එහාට ගිහිලා සංකීර්ණ නිර්මාණ වේදයක් තමයි මෙතන තියෙන්නේ. දැන් ගොඩක් කෙනෙකුට කෙමිකල් කිව්ව ගමන් කෙමිස්ට්‍රි කියලා මේවා එන්න පුළුවන්. අපි ඒක ගැන පොඩ්ඩක් මතක් කරමු. කොහොමද මේ විෂය පතය අපි දන්න රසායන විද්‍යාවෙන් එහාට යන්නේ කොහොමද? අත වශයෙන්ම අපි ඇත්තටම රසායන විද්‍යාව ගැන කතා කරොත් රසායන විද්‍යාව කියන්නේ ඊටමත් අපි හැමෝම විශ්වවිද්‍යාලයේ පළමුව ඉඳගෙන අපි ඉගෙන ගන්න විශේෂ ශාස්ත්‍රයක්. හැබැයි ඇත්තටම රසායන විද්‍යාවේදී තියෙන අවධානය මූලිකම යොමු කරන්නේ අණුවල ස්වરૂප මූලික ෆන්ඩමෙන්ටල් සයන්ස් න්‍යායාත්මක පැත්ත සහ ඒ ප්‍රතික්‍රියක කොහොමද යම්කිසි විවිධ තත්ත්ව යටතේ ක්‍රියාත්මක වෙන්නේ කොහොමද ඒවයි තියෙන ප්‍රතිඵල කොහොමද ඒ වගේ අපි ඇත්තටම වැඩි අවධානය යොමු කරන්නේ ලැබොරටරි ස්කේල් එකේ. එහෙම නැත්නම් යම්කිසි ඉතා කුඩා පරිමාණයේ ප්‍රතික්‍රියකවල. හැබැයි ඒ අදාළ නිෂ්පාදනය සහ ඒ අපි කියන ප්‍රොඩක්ට් එක විශාල ප්‍රමාණයකට දෙනකොට අපිට අනිවාර්යයෙන්ම කර්මාන්ත ශාස්ත්‍රීය සහාය ඕන. කර්මාන්ත ශාස්ත්‍රය යම්කිසි කර්මාන්ත ශාලාවක් කර්මාන්තාගාර නිෂ්පාදනය කරන්න සිද්ධ වෙනවා. හැබැයි සාමාන්‍යයෙන් රසායනික විද්‍යාඥයන්ට විශේෂයෙන්ම අපි කතා කරොත් මේ විශ්ලේෂණීය පැත්ත. රසායනික විද්‍යාඥයෙක්ගේ වැඩිපුර තියෙන විශ්ලේෂණීය පැත්ත. එයාලා බලනවා මොනවා හරි ප්‍රොඩක්ට් එකක් තියෙනවා ඒකේ තියෙන කම්පෝනන්ට්ස් කොහොමද ඒවයි තියෙන ඉම්පැක්ට්ස් කොහොමද ඒ විදිහට ප්‍රතික්‍රියා කරන්නේ කොහොමද අනේ ඒ පැත්ත තමයි ගොඩක් වෙලාවට රසායනික විද්‍යාඥ විශේෂයෙන්ම එතකොට අපි ගත්තොත් ගොඩක් වෙලාවට රසායන විද්‍යාඥයෙක්ගේ තියෙන ඇකඩමික් පැත්ත එහෙම නැත්නම් අධ්‍යයන වපසරිය ගත්තොත් ඒක ගොඩක් වෙලාවට යොමු වෙන්නේ අපිට ගත්තොත් ඒක ගොඩක් වෙලාවට ඒ කියන්නේ ඒකේ
වැදගත්කම තියෙන්නේ විද්‍යාගාරය තුල. ඒ කියන්නේ ගොඩක් වෙලාවට රසායන විද්‍යාඥයෙක් ගත්තොත් ඔහු වැඩ කරන්නේ විද්‍යාගාරය තුල. ඉතා කුඩා පරිමාණය. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ඒ විද්‍යාගාරය තුල අපි ඔහු රසායන විද්‍යාඥයෙක් පාවිච්චි කරන ක්‍රමවේදය අපිට මහා පරිමාණයේ ප්‍රොඩක්ෂන් එකකට එහෙම නැත්නම් මහා පරිමාණයේ එන ඉල්ලුමකට සපයන්න අපිට කොහෙත්ම ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මොකද ඔබ අපි හැමෝම දන්න එකක් විශ්වවිද්‍යාලයේ විද්‍යාර්ථීන් විදියට අපි හැමෝම දන්න එකක් තමයි විද්‍යාගාරයකට යන වියදම. කොහොමද කියලා. ඒ විද්‍යාගාරයකදී යන වියදමක් අපිට ඒ ප්‍රමාණයෙන්ම ස්කේල් අප් කරන්න බෑ. අපිට විද්‍යාගාරයේ තියෙන ඉඩ ප්‍රමාණය අපිට 100 ගුණයකින් වැඩි කරා කියලා අපිට ඒක 100 ගුණයකින් වැඩි කරලා ඒ ආර්ථික වාසිය ගන්න බෑ. ඒක නිසා අපිට වෙන ක්‍රමවේද පාවිච්චි කරන්න වෙනවා. අනිවාර්යයෙන්. එතනදී තමයි අපි මෑස් ස්කේල් එකේ ප්‍රොඩක්ෂන් එකකද මෙන්න මේ ක්‍රියාවලි පාවිච්චි කරන්නේ. විශේෂයෙන් කියන්න ඕන රසායනික සහ ක්‍රියාවලි ඉංජිනේරු වේදය ගත්තට පස්සේ මෙතනදී පාවිච්චි කරන යුනිට් ඔපරේෂන්ස් කියලා. කියන්නේ අපි හැම වෙලේම ඕනම ක්‍රියාවලියක් ගත්තම ඒක අපි වෙන් කරලා ගන්නවා යුනිට්ස් වලට, ඒකක වලට. එතකොට මෙන්න මේ ඒකක වලට විශේෂ අවධානයක් දීලා තමයි අපි රසායනික සහ ක්‍රියාවලි ඉංජිනේරු වේදයේ විෂයපතය නිර්මාණය කළා තියෙන්නේ. එතකොට රසායන ඉංජිනේරු රසායන සහ ක්‍රියාවලි ඉංජිනේරු වේදයේ ශිෂ්‍යයෙක් ගත්තට පස්සේ ඔහු මෙන්න මේ විවිධ යුනිට් ඔපරේෂන්ස් මේ ඒකක ගැන ඉතා ගැඹුරෙන් විශ්ලේෂණය කරනවා, අධ්‍යයනය කරනවා. ඒ වගේම විශේෂයෙන් කියන්න තියෙනවා ඔහු විශ්වවිද්‍යාලයෙන් අවසන් වසර ව්‍යාපෘතිය වශයෙන් ඔහු සියලුම ශිෂ්‍යයන් යම්කිසි තෝරාගත් ශ්‍රේෂ්ඨයකට සම්බන්ධ කර්මාන්ත ශාලාවක් සම්පූර්ණයෙන්ම නිර්මාණය කරනවා. සම්පූර්ණ කර්මාන්ත ශාලාවේ ප්‍රමාණ නිර්ණය කිරීම මෙච්චර කොච්චර ප්‍රමාණයක් අපි නිෂ්පාදනය කරනවද? යුටිලිටීස් ඒ කියන්නේ මොනවද මේකට අවශ්‍ය යෙදවුම්? ඒවා ප්‍රමාණාත්මක විශ්ලේෂණය කරලා ගණනය කරලා ඊටත් අමතරව විශේෂම කාරණය තමයි මෙන්න මේ අපි කිව්ව යුනිට් ඔපරේෂන්ස්. එහෙම නැත්නම් මේ ඒකක එක් ශිෂ්‍යයන් වෙන වෙනම මේවට යෙදිලා මේවා තෝරාගෙන ඔහු මෙහි සියලුම නිමැවුම අවසාන මට්ටමට එනකන් ඒ කියන්නේ මේ ඩිසයින් ස්ටේජ් එකේ till the last end ඒ කියන්නේ ඒ ධාරිතාවයේ තියෙනවා ඒ ධාරිතාවය ඒ කියන්නේ සම්පූර්ණ මුළු කර්මාන්ත ශාලා ඒ කියන්නේ ඇත්තම කියනවා නම් සාමාන්‍යයෙන් අපි ගත්තොත් රසායන සහ ක්‍රියාවලි ඉංජිනේරු වේදී ශිෂ්‍යයන්ගේ අවසාන වසර වාර්තාවක් ගත්තොත් අවසාන වාර්තාවක් සහ ඒ ෆයිනල් ඉයර් ප්‍රොජෙක්ට් එක අපි ගත්තොත් ඒක කෙලින්ම ප්‍රොපෝසල් එකක් බිස්නස් ප්‍රොපෝසල් එකක් ඕනම ආයෝජකෙට. ඇත්තට ඒ අවසාන ඒ කියන්නේ අපි කියනවා up to the nuts and bolts අවසාන ඒකකයේ දක්වා වුන් ඩිසයින් කරන්න ඕන. වුන් ඩිසයින් කරලා ඒ සියලුම දේවල් කරලා ඒක තමයි අපි අත්දැකීමක් විදියට රසායනික සහ ක්‍රියාවලි ඉංජිනේරු වේදී ශිෂ්‍යයන්ට ලබා දෙන්නේ. ඉතින් මම හිතනවා ඔබට ඉතාමත් විචිත්‍රවත් ආකාරයක හොඳ අදහසක් හැදින්වීමක් ලැබෙන්නේ නැති කියලා රසායන හා ක්‍රියාවලි ඉංජිනේරු වේදය ගැන අපි ෆීල්ඩ් එක ගැන කතා කරා. අපි දැන් පොඩ්ඩක් අපේ ඩිපාර්ට්මන්ට් එක ගැන කතා කරමු. කොහොමද මොරටුව විශ්වවිද්‍යාලයේ රසායනික හා ක්‍රියාවලි ඉංජිනේරු පීඨය ඉංජිනේරු දෙපාර්තමේන්තුව සුවිශේෂී වෙන්නේ කියලා අපි පොඩ්ඩක් කතා කරමු. ඔව් මොරටුව විශ්වවිද්‍යාලයේ රසායන සහ ක්‍රියාවලි ඉංජිනේරු වේදයේ පාඨමාලාව 1972 ආරම්භ වෙන්නේ. තාමත් පැරණි පාඨමාලාවක්. ඒ වකට ඉතාමත් සීමිත ශිෂ්‍ය සංඛ්‍යාවකින් ආරම්භ වෙලා ඊට පස්සේ කාලයත් සමග වැඩි වෙලා 2009 වසරේ වෙනකොට 2009 විතර වෙනකොට අපි ශිෂ්‍ය සංඛ්‍යාව 80කට දක්වා වැඩි වෙලා තියෙනවා. වර්තමානයේ අපි දැනට එක ශිෂ්‍ය අපි බැච් එකකින් ශිෂ්‍යයන් ගන්නවා 80ක් විතර. අපි 80කට කිට්ටු ශිෂ්‍ය සංඛ්‍යාවක් අපි දෙපාර්තමේන්තුවට ඇතුළත් කරගන්නවා. ඊට අමතරව විශේෂයෙන්ම කියන්න තියෙනවා අපේ රසායන සහ ක්‍රියාවලි ඉංජිනේරු අපේ විෂයපතය තුළ අපේ ශිෂ්‍යයන්ට අපි දැනට ලබා දෙනවා අපේ ප්‍රථම උපාධි අපේක්ෂකයින්ට ෆෝකස් ඒරියාස්. ඒ කියන්නේ විශේෂිතව තෝරා ගන්නා ලද විෂයපත. ඒ කියන්නේ රසායනික සහ ක්‍රියාවලි ඉංජිනේරු විෂයපතේ ගත්තම ඉතාමත් පුළුල්. ඒ කියන්නේ මම හිතනවා විශාල වශයෙන් නම්‍යතාවයක් තියෙන ඒරියා එකක්. එතකොට අපිට පුළුවන් ඒ සමස්ත වපසරිය තුල ඉතාමත් සීමිත අපි තෝරාගත්ත ඒකක එහෙම නැත්නම් ફોකස් ඒරියාස් 5කට පමණ අපි
ශිෂ්‍යයන්ව ගොනු කරලා උන්ට විෂය කියන්නේ වඩාත් ගැඹුරට ඒ විෂයන් පත තුළ අධ්‍යයනය කිරීමට අපි අවස්ථාව ලබා දෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් අපේ තියෙනවා එනර්ජි ඉංජිනේරින්, එහෙමත් නැත්නම් environmental engineering, ඊට අමතරව food and bioprocess engineering, ඊට පස්සේ polymer engineering, ඊටත් අමතරව petroleum engineering කියලා මේ focus areas 5කට අපි දැනට අවස්ථාව ශිෂ්‍යයන්ට වැඩිදුර අධ්‍යාපනය වැඩිදුර කියන්නේ ප්‍රථම උපාධිය තුල වැඩි ගැඹුරට තමාගේ අධ්‍යයන ශාස්ත්‍රය පටු කරලා ඉගෙන ගැනීමට අවස්ථාව ලබා දීලා තිනවා. ඒවා ඊට අමතරව විද්‍යාගාර පර්යේෂණ, ඊට අමතරව ශාස්ත්‍රචාරිකා, ඊටත් අමතරව ඉන්ඩස්ට්‍රි එකත් සමග එහෙම නැත්නම් අපේ බාහිර කර්මාන්තවල ඇත්තරම කර්මාන්ත ශාස්ත්‍රය සමග ඇතිවන ක්‍රියාකාරකම්, විශේෂයෙන්ම අධ්‍යක්ීම් හුවමාරු කර ගැනීම, ඒ වගේම නව ව්‍යාපෘති, ඊටත් අමතරව විශේෂයෙන් කියන කාරණයක් තමයි අපේ උපාධි පෝස්ට් ග්‍රැජුවේට් ප්‍රෝග්‍රෑම්ස් ගත්තට පස්සේ. එහෙම නැත්නම් කියන්නේ පශ්චාත් උපාධි ගැන කතා කරොත් මොරටු විශ්වවිද්‍යාලයේ ඉතාමත් පැරණිම පශ්චාත් උපාධි පාඨමාලාවක් තමයි පොලිමර් ටෙක්නොලොජි කියලා කියන්නේ. ඩිප්ලෝමා ඉන් post graduate diploma and master of MSc in polymer technology. ඒ 1986 පමණ තමයි ඒක මොරටු විශ්වවිද්‍යාලයේ 1986 ඉඳන් මේ වෙන දුරතුරු ඒ ක්‍රියාත්මක වෙනවා. ඉතාමත් මූලිකම ආරම්භ කරපු ශ්‍රේෂ්ඨයක් පොලිමර්. ඉතින් දැන් විශේෂයෙන් පොලිමර් වගේ ඒරියා එකක් ගත්තම අපි රබර් නිෂ්පාදන, ඊට අමතරව අපිට තවත් ප්ලාස්ටික් නිෂ්පාදන, ඊට අමතරව අපිට කොම්පොසයිට් මැටීරියල් විවිධ ගුණාංග වැඩි ඉහළ නැංවීමේ තත්ත්වයන් ඉහළ නැංවීමේ ආකාරයක් අපිට ක්‍රමවේද දැනට භාවිතා වෙනවා. ඇත්තටම විශාල පහසුකම් ප්‍රමාණයක් අපේ දෙපාර්තමේන්තුවේ පවතින. උදාහරණයක් විදිහට ගත්තොත් පොලිමර් ප්‍රොසෙසිං ලැබොරටරි. ඒ කියන්නේ ඇත්තටම විද්‍යාගාරයේ ඇත්තටම කර්මාන්තවල සිද්ධ වෙන ක්‍රියාවලි ඒ විදියටම ඒ තත්ත්වයටතේම අපි විද්‍යාගාර අපේ දෙපාර්තමේන්තුව තුළ ශිෂ්‍යයන්ට ඒ අත්දැකීම් ලබා ගැනීමට අවස්ථාව සලසලා දෙනවා. ඉතාමත් තවත් මට වැදගත් දෙයක් තමයි කියන්න තියෙනවා අපිට තියෙන වෙනම යුනිට් ඔපරේෂන්ස් ලැබ්. එහෙම නැත්නම් අපි අර මම ඉස්සෙල්ලා කතා කරපු මේ ක්‍රියාවලියේ ඒකක වෙන වෙනම තෝරාගෙන ඒවා අපිට ශිෂ්‍යයන්ට ඒවා ගැන වැඩිදුර අධ්‍යයනය දෙන්න අවස්ථාව ලබා දෙනවා. ඒ වගේම තවත් මට කියන්න තියෙනවා අපේ තවත් මාස්ටර්ස් එහෙම නැත්නම් තවත් පශ්චාත් උපාධි පාඨමාලාවක් තියෙනවා. මාස්ටර් සස්ටේනබල් ප්‍රොසෙසිං, තිරසාර ක්‍රියාවලි පිළිබඳ පශ්චාත් උපාධි පාඨමාලාව. ඇත්තටම එතනදිත් අපිට ඉතාමත් වැදගත් වෙනවා මේ පරිසරය සහ මිනිසා අතර තියෙන සම්බන්ධතාවය. දැන් අපි පහුගිය කාලේ කියන්නේ දශක ගණනාවක් එහෙම නැත්නම් සීමිතවස් ගණනාවක් තිස්සේ පුද්ගලයා මිනිසා මේ කර්මාන්ත ශාස්ත්‍රය ගැන සහ මිනිසාගේ අවධානය යොමුනේ මූලිකවම මේ ලාභය සහ නිෂ්පාදනයේ තියෙන ප්‍රමාණය ගැන විතරයි. නමුත් අද එහෙම නෙවෙයි. අද අපි කතා කරනවා හානිය අපි අත්දකිනවා. ඔව් අද අපි මෙහි ග්ලෝබල් වෝමින් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පරිසර දූෂණය, ඒ වගේ විවිධාකාරයේ උෂ්ණත්වය වෙනස් වීම, ඊට අමතරව විවිධාකාර විස වායු නිකුත් වීම, කාලයකට සැරයක් තමාගේ හෝ වෙනත් රටක යම්කිසි හේතුවක් නිසා රටට ඇතිවන තත්ත්වයන්, මේ සියලුම දේවල් අපිට කළමනාකරණය කරගන්න පුළුවන් එකම තැන තමයි කර්මාන්ත ශාස්ත්‍රයේ ඩිසයින් එක. කර්මාන්ත ශාස්ත්‍රයේ අපි නිර්මාණය කරන අවස්ථාවේදී අපිට පුළුවන් මෙන්න මේ සියලුම දේවල් විසඳුම් කරන්න. එතකොට උදාහරණයක් විදිහට ගත්තොත් කාබන් එමිෂන්ස්, අපි කොච්චර අපි කාබන් විමෝචනය පරිපාලනය කරගන්න වෙනවා. අපි දැන් අනාගතයේදී ඉස්සරහට අපි කතා කරනවා කාබන් ක්‍රෙඩිට්ස් ගැන. මේ හැමදේම ගැන අපිට මේ සස්ටේනබල් එහෙම නැත්නම් තිරසාර ක්‍රියාවලි පිළිබඳ පශ්චාත් උපාධි පාඨමාලාවෙන් අපිට අපේ ශිෂ්‍යයන්ට අත්දැකීම් ලබා දෙනවා. ඔය වගේම ඔයතුමා මතක් කරා මේ ඒ උප විෂයපතයන් විදිහට තියෙනවා පෙට්‍රෝලියම් සහ මේ දැන් අපි කතා කර විදිහට තිරසර සංවර්ධනයේට අනිවාර්යයෙන්ම පරිසර ඉංජිනේරුව එන්වයරන්මන්ට් ඉංජිනියර් කියන රෝල් එක මම හිතන්නේ දැන් මේ වෙනකොට ලෝකයේ ලොකු තැනකට කතා බහකට ලක් වෙනවා. ඒ වගේම ලෝකේ මම කියවලා තියෙනවා වැඩිම ඉල්ලුමක් තියෙන වැඩිම ඉල්ලුමකට වඩා මේ වැඩිම වශයෙන් මුදල් හොයන
වැඩිම sellable employment එක විදිහට petroleum engineers දැනටත් highest paid engineering job එක විදිහට petroleum engineer. ඒතකොට මේ අංශ දෙකටම විශේෂ ඉංජිනේරුවන් නිර්මාණය කරන්නේ අපේ රසායනික department එකෙන්ද එහෙමද? ඔව් ඇත්තටම petroleum engineering එහෙම නැත්නම් khaniජ තෙල් සම්බන්ධ ඉංජිනේරු ශාස්ත්‍රය ගත්තම ඒක ඉතාමත් විශාල ශාස්ත්‍රයක්. උදාහරණයක් විදිහට ගත්තොත් මූලික වශයෙන්ම අපි khaniජ තෙල් කැණීමේ සිට ඒකට අපි කියනවා upstream කියලා. khaniජ තෙල් කැණීමේ සිට අවසන් පිරිපහදුව දක්වා ඉතාමත් විශාල රැකියා අවස්ථා රසායනික සහ ක්‍රියාවල ඉංජිනේරුවන්ට තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් අපි කැණීම් කරන ඩ්‍රිල් එකක් ඔයිල් රිග් එකක් වගේ ගත්තොත් ඒ වගේ අවස්ථාවකදී මොකද මූලිකවම අපි තෙල් හෝ ගෑස් ඒ මොකක් හරි අපි ලබා ගන්නා යම්කිසි ඒ නිෂ්පාදනය ලබා ගන්න මූලික අමුද්‍රව්‍ය මූලික අවස්ථාවේ සිට යම්කිසි වෙන් කිරීමේ ක්‍රියාවලියකට ලක් කරනවා. මෙන්න මේ ඇත්තටම වෙන් කිරීම කියලා කියන්නේ අපි separation කියලා කියනවා. මොකද මේක අපිට ලැබෙන crude oil එහෙම නැත්නම් බොර තෙල් කියලා කියන්නේ ඉතාමත් සංකීර්ණ මිශ්‍රණයක්. මේක අපිට අපේ වාහන වලට කෙලින්ම යොදා ගන්න බෑ. ඊටත් අමතරව වැදගත්ම දේ තමයි යම්කිසි අපි ලබා ගන්න පෙට්‍රෝලියම් එහෙම නැත්නම් crude oil වලින් අපි විශාල ප්ලාස්ටික් ප්‍රමාණයක් ප්ලාස්ටික් නයිලෝන් ඇතුළු මේ සංකීර්ණ ක්‍රියාවලියේ එන අතුරුඵල වලින් අපි විශාල දායකත්වයක් ලබා ගන්න අපේ ආර්ථිකය. ගොඩක් අය හිතන්නේ මේ ඉන්ධන වලට විතරයි පෙට්‍රෝලියම් පාවිච්චි කරන විතර ඉහාට කියලා. උදාහරණයක් විදිහට ඕර ශේෂ්ඨයට පවා අපි භාවිතා කරනවා මෙහි යන අතුරුඵල. ඉතින් ඒක නිසා දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි බොරතෙල් පිරිපහදුවක් කියලා කියන්නේ ඊටාම සංකීර්ණ ක්‍රියාවලියක්. හැබැයි අපි අපේ රසායනික සහ ක්‍රියාවල ඉංජිනේරු උපාධි අපේක්ෂකයින්ට පළවෙනි වසරේ සිට මේ පෙට්‍රෝලියම් ක්‍රියාවලිය පෙට්‍රෝලියම් ආශ්‍රිත යුනිට් ඔපරේෂන්ස් එහෙම නැත්නම් ඒකක ගැන තාමත් ගැඹුරු අවබෝධයක් අපි ලබා දෙනවා. ඔව් ඉතින් මේ තාක් දුරට ඔබ මේ ඔබතුමා කිව්ව ආකාරයට අපිට ඊටාම අපි අර එක්තරා රාමුවකට කොටු වෙලා අපි හැමදාම මේ ඉංජිනේරු ශාස්ත්‍රය වේවා මේ තාක්ෂණය ගැන කතා කරන්නේ. හැබැයි අපි දන්නේ නැති ගොඩක් දේවල් තියෙනවා. ඒකයි අපි EXMO ගැන ගැන හැම වෙලාවෙම අපි කතා කරන්නේ ඉන්නේ ඇවිල්ලා නරවන්න මේ වගේ ශාස්ත්‍රයන් ගැන අවබෝධයක් ලබා ගන්න කියන එක අපි පුන පුන ඔබට කියන්නේ. දැන් ඔබ සමහරට දැනන් හිටින්නේ නැතුව ඇති. පෙට්‍රෝලියම් අපි හැමදාම කියනවා පෙට්‍රෝලියම් මේ ශාස්ත්‍රය පරිසර හානියක් කරනවා. නමුත් අපිට ඇත්තටම ප්ලාස්ටික් මේ හැම දෙයක්ම නිෂ්පාදනය කිරීමේදී පෙට්‍රෝලියම් ඉංජිනේරු එහෙම නැත්නම් පෙට්‍රෝලියම් ඉංජිනේරු ශිල්පයගේ වටිනාකම තියෙනවා. ඒ වගේම ඒ පැත්තෙන්ම පරිසරය සම්බන්ධයෙන් තිරසාරභාවය සම්බන්ධයෙන් කටයුතු කරන එන්වයරන්මන්ට් ඉංජිනේර පවා නිර්මාණය වෙන්නේ මේ දෙපාර්තමේන්තුවේ මේ ඩිසිප්ලින් එක යටතේ. ඉතින් ඔබ පරිභෝජනය කරන අර කලින් සඳහන් කරපු ඒ ආහාරයේ ඉඳන් ලොකු දායකත්වයක් දක්වන මේ ඉංජිනේරු ශාස්ත්‍රය තමයි රසායනික හා ක්‍රියාවල ඉංජිනේරු ශාස්ත්‍රය කියන්නේ. ඉතින් අද ඔබතුමා ඉතාමත් දැවන්ත ආකාරයෙන් ඉතාම හොඳම හැඳින්වීමක් ලබා දුන්නා. ඉතින් අපි එතනින් එහාට ගිහලා අපි කතා කරමු කොහොමද EXMO 23 කොහොමද ඩිපාර්ට්මන්ට් එක ලෑස්ති වෙන්නේ, කොහොමද රසායනික ක්‍රියාවලිය ඉංජිනේරු ශාස්ත්‍රය EXMO 23ට කොහොමද එකතු වෙන්නේ කියන ගැන අපි පොඩ්ඩක් කතා කරමු. මොනවද අපිට දකින්න ලැබෙන්නේ ප්‍රදර්ශනයට නරඹන නරඹන්නට මොනවද දක්වන්නේ කියන්නේ. ඔව් ඇත්තටම අපේ EXMO 23 සඳහා ඉතාමත් අපේ සිසුන්ගේ විශාල දායකත්වයක් ලබා දුන්නා. විශේෂයෙන් මට මතක් කරන්න මම කැමති අපේ සමහර සිසුන් ඉතාමත් දිවා රැ වෙහිසිලා සමහර ප්‍රදර්ශන උපකරණ සහ එක්සිබිට්ස් එහෙමත් නැත්නම් ලැබ් ඉක්විප්මන්ට් මේ ප්‍රදර්ශන සඳහා සූදානම් කරා. ඒ වගේම මට මතක් කරන්න තියෙන මතක් කර යුතුයි අපගේ අංශ ප්‍රධානී මහාචාර්ය ශාන්තා එගොඩගේ මහත්මිය. එතුමිය පෞද්ගලික මට්ටමින් පවා ඉතාමත් විශාල සහයෝගයක් ලබා දුන්නා. ඒ වගේම මතක් කරන්න ඕන අනිත් අධ්‍යයන කාර්ය මණ්ඩලය, ඒ වගේම අනධ්‍යයන කාර්ය මණ්ඩලය සහ අපේ දෙපාර්තමේන්තුවේ සියලුම පාර්ශවයන් එකා වගේ එකතු වෙලා ඉතාමත්ම ඉහළ සහයෝගයක් ලබා දුන්නා. අපේ මේ EXMO 23 ප්‍රදර්ශනය සඳහා සූදානම් වෙනුවෙන්. ඉතින් අපි එක්සිබිට්ස් ගැන කතා කරොත් අපි ඉතාමත් විශාල
එක්සිබිට්ස් ප්‍රමාණයක් අපි ඉදිරිපත් කරලා තියෙනවා රසායන සහ ක්‍රියාවලි ඉංජිනේරු දෙපාර්තමේන්තුව තුළ. විශේෂයෙන්ම අපි ගත්තොත් මුලින්ම අපි දැන් අපි හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි අද මේ ඉන්ධන අර්බුදය. පහුගිය අවුරුද්දේ අපි ඉතාමත් අවාසනාවන්ත සිද්ධීන් වලට පවා මුහුණ දුන්න මේ ඉන්ධන නැතිවීම නිසා. එතකොට මේ හැමෝම කතා කරා මේ බයෝඩීසල් කොහොමද හදාගන්නේ කියලා. ඇත්තටම අපි ප්‍රායෝගික බයෝඩීසල් කොහොමද නිෂ්පාදනය කරන්නේ? ඒක කරන්න විද්‍යාගාර මට්ටමේදී කරන්න කොහොමද? එහෙම නැත්නම් පයිලට් මට්ටමේදී එහෙම නැත්නම් අපි ඒ කියන්නේ ආරම්භක මූලික අවස්ථාවලද නිෂ්පාදනය කළා කොහොමද මේක ස්කේල් අප් කරන්නේ? මෙහි ප්‍රමාණය වැඩි කරන්නේ කොහොමද කියන එක අපි ප්‍රායෝගිකව පෙන්නනවා අපේ රසායනික සහ ක්‍රියාවලි දෙපාර්තමේන්තුව. ඒ වගේම විශේෂම ගත්තොත් උසස් පෙළ කරන උසස් පෙළ විද්‍යා විෂයන් හදාරන සිසුන් සඳහා සබන් නිෂ්පාදන ක්‍රියාවලිය වගේ දෙයක් ගැන දැන ගැනීම ඉතාමත් වැදගත්. අපි ඔවුන්ට එවැනි ක්‍රියාවලිය ඔබේ විෂය නිර්දේශයට විෂය නිර්දේශයට සම්බන්ධයි. හැබැයි අපි මෙතනදී අපි පැහැදිලිව පෙන්නලා තියෙනවා අපේ දෙපාර්තමේන්තුවට පැමිණියොත් ඔවුන්ට දැනගන්න පුළුවන් කොහොමද දැන් ඔවුන් ඉගෙන ගන්න ලැබ් ස්කේල් එක එහෙම නැත්නම් විද්‍යාගාර තුල නිෂ්පාදනය කරන්නේ කොහොමද? ඒ වගේ මේ කර්මාන්තවල නිෂ්පාදනය කරන්නේ. මොකද්ද මේ දෙකේ වෙනස? අන්න ඒ වගේ දේවල් ඒ වගේ විශේෂ එක්සිබිට්ස් තියෙනවා. ඊට අමතරව උදාහරණයක් විදිහට ගත්තොත් බැක්ටීරියල් ෆුවල් සෙල්. දැන් අපි හැමෝම කතා කරනවා මේ එනර්ජි ගැන. ඒ වගේම වැදගත්ම දෙයක් තමයි අපිට යම්කිසි බැක්ටීරියා පාවිච්චි කළා ශුද්‍ර ජීවීන් භාවිතා කළා අපිට විදුලි ලබා ගන්න පුළුවන්. ඔව්. මේක මම හිතන්නේ ඊටමත් අලුත් අත්දැකීමක් බහුතරයකට. අනිවාර්යයෙන්. එතකොට අපි අපේ ශිෂ්‍යයන් නිර්මාණය කළා තියෙනවා බැක්ටීරියල් ෆුවල් සෙල් එකක්. ඔව් ඊටමත් මූලික අවස්ථාවේදී ඒ නිර්මාණය තියෙන්නේ. නමුත් ඔහු ප්‍රායෝගිකව උන් පෙන්නනවා කොච්චර විදුලියක් ලබා ගන්න පුළුවන්ද. ඔවුන් ඒ සඳහා භාවිතා කරන්නේ අපද්‍රව්‍ය සහ මඩ. මේ ඊටමත් ආකර්ශනීය අත්දැකීමක් වෙයි. අපේ බැක්ටීරියල් විමෝචනය හරහා මේ ඔව් ඒ කියන්නේ විශේෂයෙන්ම මෙතනදී සිද්ධ වෙන්නේ බැක්ටීරියා ඔවුන්ගේ ශක්ති ජනන ක්‍රියාවලියේදී ඔක්සිජන් සාමාන්‍යයෙන් ඔක්සිජන් භාවිතා වෙනවා. අපි ඔක්සිජන් භාවිතය අඩු වුණාම බැක්ටීරියා ඒ සඳහා යම් වෙන විකල්ප භාවිතා කරනවා. ඒ විකල්පය අපි ඉංජිනේරු ක්‍රියාවලියක් මගින් අපි ඊටමත් නිර්මාණශීලී විදියට අපි ඒ පරිපථයකට සම්බන්ධ කරලා අපි විදුලි ජනන ඉතාමත් කුඩා විදුලි මේ අවස්ථාවේදී විදුලි ජනනයක් අපි කරනවා. හැබැයි මෙතන වැදගත්කම තියෙන්නේ මේ අපිට භාවිතා කරන්න පුළුවන් අපේ වේස්ට් වෝටර් ට්‍රීට්මන්ට්ස් එහෙම නැත්නම් අපේ අපජලය පිරිපහදු කිරීමේ ක්‍රියාවලිය. මේ ඇත්තටම තවත් ආකාරයකින් වැදගත් වෙනවා එන්වයරන්මන්ටල් ඉංජිනේරින් එහෙම නැත්නම් පරිසර ඉංජිනේරු විද්‍යාව සම්බන්ධයෙන්. ඊට අදාළව කතා කරොත් අපිට අපි ජනතාවට ප්‍රදර්ශනය කරලා තියෙනවා සැනිටරි ලෑන්ඩ්ෆිල් එකක්. ඒ කියන්නේ සනීප ආරක්ෂිත බිම් පෙරවීම. මොකද අපි හැමෝම දන්නවා ශ්‍රී ලංකාව වගේ රටක කොහොමද ලෑන්ඩ්ෆිල් එහෙම නැත්නම් මේ ඕපන් ඩම්පින් සිද්ධ වෙන්නේ කියලා. ඒකට ජනතාව අමිහිරි අත්දැකීම් තියෙනවා. අමිහිරි අත්දැකීම්. ඉතාමත් කේද ජනක අත්දැකීම් තියෙනවා. ඒක නිසා ජනතාව දැනුවත් වෙන්න ඕන මේක කරන්නේ කොහොමද? ජනතාව දැනුවත් වුණොත් තමයි මේ මිනිස්සු පිළිගන්නේ මේ විද්‍යාත්මක ක්‍රමවේද. ඒ සඳහා අපි යම්කිසි මොඩල්ස් එහෙම නැත්නම් යම්කිසි ප්‍රදර්ශන භාණ්ඩයක් අපි නිර්මාණය කරලා තියෙනවා. ඊට අමතරව ගත්තොත් තවත් වැදගත් දෙයක් තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ යුනිට් ඔපරේෂන්ස් එහෙම නැත්නම් සැකසුම් ක්‍රියාවලිය. අප විශ්වවිද්‍යාලයේ අප දෙපාර්තමේන්තුවේ අප සතුව තියෙනවා ඉතාමත් විශාල යුනිට් ඔපරේෂන්ස් එහෙම නැත්නම් විශාල ඒකක කීපයක්. ඒව තියෙන්නේ ලැබ් ස්කේල් එකේ කියන්නේ ලැබ් මට්ටමට ලැබ් වල පරිමාණයට නිර්මාණය කර නමුත් ඇත්තටම සිදුවෙන ක්‍රියාවලියක් තමයි හැබැයි පරිමාණය කුඩයි. එතකොට කවදා හරි දවසක ඉන්ඩස්ට්‍රි එකට එහෙම නැත්නම් කර්මාන්තයට යන ළමයෙකුට සහ අපේ කර්මාන්ත සමග අත්දැකීමක් ලබා ගන්න තියෙන කාට හරි අපේ දරුවෙකුට පුළුවන් එහෙම නැත්නම් කර්මාන්ත ශාස්ත්‍ර සම්බන්ධ යම්කිසි පුද්ගලයෙකුට ඒ සංකල්ප ප්‍රායෝගිකව දකින්න පුළුවන් ආව. තවත් විශේෂ කියන කාරණයක් තමයි සුළු හා මධ්‍ය පරිමාණ නිෂ්පාදකය. ශ්‍රී ලංකාව වගේ රටක ඉතාමත් සුළු හා මධ්‍ය පරිමාණ නිෂ්පාදක විශාල ප්‍රමාණයක් ඉන්නවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ සමහර වෙලාවට මේ නිෂ්පාදකයන් කරන ලද නිෂ්පාදනවල සමහර ෆන්ඩමෙන්ටල්ස් එහෙම නැත්නම් මූලික ප්‍රශ්න තියෙනවා.
මේ මූලික ප්‍රශ්න විසඳ ගන්න නැතුව මේ නිෂ්පාදන සමහර ලාවට මාකට් එකට ගෙනි ගන්න බෑ. එහෙම නැත්නම් මේවා ස්කේල් අප් කරගන්න බෑ. මහා ප්‍රමාණ නිෂ්පාදනය කරනකොට මේවයිදී ආර්ථිකමය වාසිය එන්නේ නැහැ උන් බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ ප්‍රශ්න විසඳ ගන්න. මෙන්න මේ යුනිට්ස් පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ ඒකක පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔවුන් සමග යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ඔවුන්ගේ නිෂ්පාදනය සම්බන්ධ උදාහරණයක් විදිහට යම්කිසි නිෂ්පාදනයක රත් කර ගැනීම පිළිබඳව. එහෙමත් නැත්නම් යම්කිසි නිෂ්පාදනයකට යම්කිසි ඔවුන්ට අවශ්‍ය මොනවා හරි ද්‍රව්‍යයක් වෙන් කර ගැනීම separations මේ විදිහට මේවා ප්‍රායෝගික ප්‍රශ්න ජනතාවට තියෙනවා. සමහර ලාවට රසායනික ඉංජිනේරු ක්‍රියාවලියේ අධ්‍යයන ශාස්ත්‍රය තුළට සම්බන්ධ නොවෙච්ච පුද්ගලයෙක්ට මේක ගැටලුවක් වුණාට අප සතුව සිටින විශිෂ්ට ආචාර්ය මණ්ඩලය ඒ වගේම අපේ අධ්‍යක්ීම් සහිත ශිෂ්‍යයන් මේ සියලුම කණ්ඩායම සැදී පැහැදී සිටිනවා ජනතාව ඔවුන් සමග කතා කරොත් ඔවුන්ට යම්කිසි උදව්වක් ඔවුන්ට යම්කිසි දායකත්වයක් සහයෝගයක් ලබා දෙන්න. ඒ වගේම මම ආරාධනා කරනවා අපේ කර්මාන්ත ශාස්ත්‍රීය පුද්ගලයන්ට අපේ දෙපාර්තමේන්තුවට පැමිණෙන්න, ඒ තියෙන එක්සිබිට්ස් බලන්න. ඒ වගේම ඔවුන්ගේ ව්‍යාපෘති සමහරලාට ඔවුන්ට තියෙන්න පුළුවන් ඒ එක්සිබිට්ස් වලට අදාළ ව්‍යාපෘති. ඒ සඳහා අපේ දැනුම විශ්වවිද්‍යාලයක් විදියට විශ්වවිද්‍යාල දෙපාර්තමේන්තුවක් විදියට අප දෙපාර්තමේන්තුව විසින් නිර්මාණය කරන දැනුම ඔවුන් සමග බෙදා හදා ගැනීමට ඉතාමත් කැමැත්තෙන් දෙපාර්තමේන්තුව සැදී පැහැදී සිටිනවා. ගොඩක් ස්තුතියි. ඉතාමත් හරබර සංවාදයක නිරත වෙන්න හැකියාව ලැබුණා අපිට කාලය ගෙවී යනවා. නමුත් මම මේ අවස්ථාවේ ස්තුතිවන්ත වෙනවා ආචාර්ය පූර්ණ විදානගේ කතිකාචාර්යතුමන් රසායනික හා ක්‍රියාවලී දෙපාර්තමේන්තුව නියෝජනය කරමින් අපිට එක්ක සම්බන්ධ වුණා. බොහොම ස්තුතියි අද අපිට එක්ක සම්බන්ධ වීම සම්බන්ධයෙන්. ඉතින් ඔබට කලින් සඳහන් කළ ආකාරයට ඉතින් මෙවැනි ශාස්ත්‍රයන් මෙවැනි කර්මාන්තයන් ගැන ඔබ දැනුවත් වීමට කැමති නම් ඒ වගේම විශේෂයෙන්ම ඔබ කලින් හිතුවේවත් නැති ආකාරයේ නිෂ්පාදන ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. ඉතින් ඒ පිළිබඳව ඔබ දැනුවත් විය යුතුයි අනිවාර්යයෙන්ම. ලංකාවේ ආර්ථිකය කොහොමද ඉදිරියට ගෙන යන්නේ මේ නිෂ්පාදන ක්‍රියාවලිය මේ කර්මාන්තයන් වලින් කොහොමද යන්නේ කියන එක ඔබට දැනගන්න හැකියාව ලැබෙනවා EXMO 2020 සමග ඔබ සම්බන්ධ වුණා. ඉතින් අපි ආරාධනා කරනවා ඔබ තාමත් පැමිණෙන්නේ නැත්නම් මේ ප්‍රදර්ශනයේට පැමිණෙන්න කියලා. අර කලින් සඳහන් කරපු විවිධ තාක්ෂණයන් විවිධ කර්මාන්තයන් විවිධ ක්‍රියාවලින් එක්ක ඔබට අත්දැකීම ලබාගෙන ඔබ දැනුවත්භාවයෙන් ඔබට ඉදිරියට යන්නට හැකියාව ලැබෙනවා අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් අපි ආරාධනා කරන්නේ අපි සූදානම් වෙනවා ඊළඟට අනුග්‍රහක බවතුන්ගේ මොචි පරිවිඩට කීපයක්.
Job titles, they're not a big deal these days. Not to us, anyway. Because we know that you're much more than just a few words. You've got spark, ambition, drive, passion. You want to feel proud of what you do and make others proud of you too. You want to make a difference in the world and have real impact. Whether you're a human spark igniter or a green planet saver, or developing your career as a disruptive digital leader, you know what you care about, and you put it first. Because what matters most is what you do. We put labels on our products, not our people. So bring change, make an impact, and be inspired to be your best self. To us, you are more than your job title. Welcome back to EXMO 2023 live streaming from YouTube and Facebook. I think Shana, we had a great time from the chemical process engineering. We had a comprehensive introduction on what exactly happens and how it involves industries, and the various things was clearly and mentioned to all the viewers and out there to understand what chemical and process engineering means. Now, when I was out for the last few minutes, I just checked out there are various collectibles on this AR that includes rather stuff that you won't even expect to be there. There is the Mars rover, there was a rocket, there's a hauling truck, and these are to the scale of almost real size. So for example, you can hold your phone and you can rotate it and check the minute details of these collectibles. Isn't that impressive? අනිවාර්යෙන්. ඉතින් සායි සඳහන් කළ ආකාරයටම ඔබට අර AR තාක්ෂණ අපි කලින් සඳහන් කළ AR තාක්ෂණය සම්බන්ධයෙන් ඉතින් ඔබට අවශ්‍ය නම් අභ්‍යවකාශ ගගනගාමී අත්දැකීමක් ලබන්න ඒ ආකාරයේ විචිත්‍රවත් අත්දැකීමක් ලබා ගැනීමට ඔබට දැන් හැකියාව තිබෙනවා මේ EXMO මොබයිල් යෙදුම හරහා ඔබට මාස් රෝවර් එක එහෙම නැත්නම් එතනින් එහාට ගිහිල්ලා ඒ ගගනගාමී උපකරණ එක්ක ඔබට out of the world අපි කියනවා මේ අභ්‍යවකාශයට එහා ගිය අත්දැකීමක් ලබා ගන්න AR තාක්ෂණයේ augmented reality තාක්ෂණය හරහා හැකියාව තියෙනවා. දැන් ඔබට පුළුවන් මේ app එක දැම්මම download කරගෙන ප්‍රතිදිනයට මේ අත්දැකීම ලබන්න. හරි, අපි ඒ ගැනත් මතක් කරා. අපි සූදානම් වෙනවා ඊළඟට තවත් විශේෂ දෙපාර්තමේන්තුවකට අවධානය යොමු කරන්න. ඉතින් අපි කලින් කතා කරා රසායනික හා ක්‍රියාවලි දෙපාර්තමේන්තුව සම්බන්ධයෙන්. ඉන් අනතුරු අපි දැන් සූදානම් වෙන්නේ. මම හිතනවා මේක ලෝකේ වැඩි දෙනෙකුම කතා කරන වැඩිම ඉල්ලුමක් තියෙන වැඩිම ඉංජිනේරින් කිව්වොත් අර අපි පටන් ගන්න ඉංජිනේරු හදවත හා සමාන ඉංජිනේරු විද්‍යාවක් තමයි මේ විද්‍යාව. යන්ත්‍රයක් එහා මෙහා යන චලනීය වෙන වස්තුන් සියල්ල සම්බන්ධ විශේෂඥයෙන් වුන් යාන්ත්‍රික ඉංජිනේරු විද්‍යාව. ඉතින් අපි කියනවා මෙකැනිකල් ඉංජිනේරින් නම් මෙකැනිකල් ඉංජිනේරින් ඒ තරම් ඒ ශාස්ත්‍රය යන්ත්‍රයක් අලුතින් නිර්මාණය කිරීම, ඒ චලනය අධ්‍යයනය කිරීම මේ හැම දෙයක්ම එතනින් එතනින් එහාට කියලා තව විද්‍යාවනික අපි උදාහරණයක් වශයෙන් ඉලෙක්ට්‍රොනික ශාස්ත්‍රය සමග එකාබද්ධ වෙලා මෙකට්‍රොනික්ස් විද්‍යා ශාස්ත්‍රය මේ ආකාරයෙන් මෙකැනිකල් කියන්නේ එදා අපි ආදි කාලයේ සිටම එදා මම හිතන්නේ සිවිල් ඉංජිනේරු විද්‍යාව සහ මෙකැනිකල් ඉංජිනේරු විද්‍යාව තමයි එදා මුලින්ම ලෝකෙට පහළ වුණේ මේ මිලිටරි කල්නීත් එක්ක තමයි මිලිටරි විද්‍යාව සමග ඉංජිනේරු විද්‍යාව සමග මිලිටරි විද්‍යාවෙන් සිවිල් ඉංජිනේරු විද්‍යාව එක තැනකට එනවා. ඒ මිලිටරි විද්‍යාවම මෙකැනිකල් එහෙම නැත්නම් යාන්ත්‍රික විද්‍යාව විදිහට පරිණාමයටපත් වෙනවා. අද වෙන විට මුළු ඉංජිනේරු ශාස්ත්‍රය මෙතනින් එහාට කියලා 20ක් 21ක් එතනින් එහාට ගියපු ශාස්ත්‍ර ගණනාවකට බෙදලා ගිහින් තියෙනවා. නමුත් මෙකැනිකල් ඉංජිනේරින් එහෙම නැත්නම් යාන්ත්‍රික ඉංජිනේරු විද්‍යාව තාමත් මුළු ඉංජිනේරු ශාස්ත්‍රයේම හදවත සහ ලොකු තාත්තා වගේ අපි කියනවා forefather හා සමාන ඉංජිනේරු ශාස්ත්‍රයක්. අපි සූදානම් වෙනවා ඒ ඉංජිනේරු විද්‍යාව දෙපාර්තමේන්තුවේ ඊළඟට අපේ ප්‍රාදේශීය මාඩලික වාර්තාකරුට අවස්ථාව ලබා දෙන්න. Sai? Just like you mentioned, Shan, the heart of engineering does indeed lie in mechanical engineering, because anything you see out there, mechanical engineering is definitely involved. Even look at the sci-fi movies that you see.
Iron Man, Tony Stark, all these people are mechanical engineers, and that real life mechanical engineering is coming to being by this field called mechanical engineers. And even the sought after person Elon Musk currently is a mechanical engineer himself, and the Tesla cars and so on, all these different fields have the impact of mechanical engineering. And like you said, it is the forefather of engineering, and it has made a big impact to this field. Now let us indeed go and see what mechanical engineering has to offer, and let's ask Chaimini to cross over and let's hear from her from the other side. EXMO 2023, we are in front of the Department of Mechanical Engineering. Let's go in and take a closer look at what they have to offer. Mechanical department එකේ department coordinator සහස් යොමන් එක තමයි අපි දැන් සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් සහස් කියන්න mechanical department එකට ඇවිල්ලා බලාපොරොත්තු වෙන්න පුළුවන් දේවල් මොනවාද? mechanical department එක ඇවිල්ලා ඇත්තටම මේ streams තුනකින් තමයි මේ හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ general, mechatronic, ඒ වගේම aeronautic. එතකොට ඒකට අදාළව අපේ labs, workshops, ඒ වගේම මේ FIB projects වගේ දේවල් මේකෙදි මේ පෙන්වලා තියෙනවා. එතකොට mechanical department එකෙන් තමයි Falcon කියලා project එකක් තියෙනවා. ඒක ගැන ගොඩක් කට්ටිය කතා වෙනවා. ඒක ගැනත් මොන හරි කියන්න පුළුවන්ද? Falcon කියන්නේ ඇත්තටම mechanical department එකේ implement කරපු project එකක්. ඒ වගේම මේකට දැනට මේ වෙලාවේ ඒ කියන්නේ ගොඩක්ම මේ වෙන faculties වල අය සම්බන්ධ වෙලා තියෙනවා marketing වැඩවලට අනිත් හැම දෙයකටමත් එක්කම. ඒක ඒ කියන්නේ ගොඩක් competitions වලට ඒ වගේ පාවිච්චි වෙන මේ project එකක් ඒක ඉස්සරහට ඉන්දියාවල ජර්මනි වල තියෙන කම්පිටිෂන් වලට දාන්න බලාගෙන ඉන්නවා අයියලා. ඒක මේ අන්ලීෂ් කරලා තියෙන්නේ සෙන්ටර් කෝට් එකේදී. ඒ වගේම අපේ labs ගැන කිව්වොත් මෙතන aeronautical lab වලට සම්බන්ධ වෙන මේ MiG jet එකක් තියෙනවා මේ aeronautical එකේ. ඒ වගේම ගොඩක් workshops තියෙනවා thermo ඒ වගේ machine shop 50 දෙකක් workshops තියෙනවා අපිට බලා ගන්න. ඒ වගේම project ගැන මම කිව්වොත් exhibits ගැන කිව්වොත් ගොඩක්ම අපේ පැත්තේ ඒ කියන්නේ mechatronic දේවල් සම්බන්ධ, ඒ කියන්නේ robotics සම්බන්ධ ගොඩක් FIB projects තියෙනවා. ගොඩක් මේ කියන්නේ අලුත් දේවල් robot nurse කෙනෙක් තියෙනවා. ගොඩක් කට්ටිය බලාගෙන ඉන්නවා ඒ robot බලා ගන්න. ඒ වගේ ගොඩක් අර අලුත් ලස්සන projects එකක් තියෙනවා මේ බලා ගන්න පුළුවන්. හරි. එතකොට තව අන්තිම ප්‍රශ්නේ හැටියට විශේෂයෙන්ම අනිවාර්යයෙන්ම බලන්න ඕන exhibits මොන හරි තියෙනවද mechanical department එකට ආවම? අනිවාර්යයෙන්ම බලන්න ඕන කියන්නේ මේකේ තියෙන හැම exhibit එකක්ම ගොඩක් කට්ටිය මහන්සිලා ලොකු effort එකක් දාලා කාලයක් තිස්සේ හදපු exhibits. ඒ හැම එකේම වැදගත්කමක් තියෙනවා සහ කට්ටිය attract වෙන જાතිය ඒ කියන්නේ mechanical කිව්වහම හැමෝටම දැනෙන project එකක් හැම වෙලේම තියෙන්නේ. ඒක නිසා මේ පුළුවන් තරම් ඒ කියන්නේ හැමෝගෙම effort එකට සාධාරණයක් තියෙනවා ඇත්තටම. ඒක නිසා පුළුවන් තරම් හැමෝම වෙන්න කියලා තමයි මම ඉල්ලන්නේ. ස්තුතියි. mechanical department එකේ අපි දැන් ඇවිත් ඉන්නේ Aero 2 කියන lab එකට. ඉතින් මගේ පිටිපස්සෙන් පේනවා MiG-27 fighter aircraft එකක්. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අමිල අපිට පොඩ්ඩක් කියන්නකෝ මේ fighter aircraft එක ගැන. right aeronautical stream එකක් විදියට ඒ කියන්නේ ලංකාවේ තියෙන එක යුනිවර්සිටි එකක තියෙන එකම aeronautical stream එක තමයි Moratuwa mechanical engineering එකේ තියෙන aeronautical stream එක. එතකොට මේ තියෙන්නේ MiG-27 fighter aircraft එක. මේක තමයි යුනිවර්සිටි එකක තියෙන එකම fighter aircraft එක යුනිවර්සිටි එකක තියෙන. එතකොට මේ fighter aircraft එක අපි ඒ කියන්නේ යුද්ධ කාලේදී fighting purposes වලට සඳහා පාවිච්චි කරපු air force එක පාවිච්චි කරපු fighter aircraft එකක්. එතකොට මේ fighter aircraft එකේ අපිට donation එකක් විදිහට තමයි air force එකෙන් ලැබිලා තියෙන්නේ. එතකොට මේ fighter aircraft එක බලා ගන්න ඕනේ නම් අපේ mechanical engineering තොරණ ළඟින් ඉස්සරහට ඇවිල්ලා එතන දකුණු අත පැත්තට තියෙන පාර දිගේ ආවම ground එක ඉස්සරහා අපේ ලීක් එක තියෙන හැග එක තියෙනවා. ඉතින් mechanical engineering department එකේ aeronautics stream එකෙන් විශේෂ ජයග්‍රහණ ලැබුවද පහුගිය කාලේ අපිට ගොඩක් ආරංචි එක එක තරඟ වලට සහභාගී වෙලා තියෙනවා. ඉතින් විශේෂ ජයග්‍රහණ තියනවද මොනවද සඳහන් කරන්න? ඔව් ඒ කියන්නේ ලංකාවේ අපි ඒ කියන්නේ අවුරුද්දකට ගන්න එකම aeronautical stream එක තමයි Moratuwa engineering aeronautical stream එක. එතකොට 10 දෙනයි අපි ගන්නෙ. එතකොට මේ 10 දෙනා එකතු වෙලා
අපි IMEC US challenge ඒ කියන්නේ UK වල තියෙන competition එක international level එකේ ලෝකේ හැමතැනින්ම teams මේ competition එකට participate වෙනවා. එතකොට අපි මේ competition එකට අවුරුදු 3ක් අපි UAV design කරලා ඉදිරිපත් කරලා තියෙනවා. අපේ පළවෙනි batch එක 2015 එයාලා 2018 competition එක සඳහා UAV එකක් design කරලා manufacture කරලා ඒ කට්ටිය competition එකට participate කරලා තියෙනවා. ඒ වගේම අපේ 2018 batch එක සහ 2019 batch එක virtual competition වලට සහභාගී වෙලා ඒ කට්ටිය 2018 batch එක third place අරගෙන තියෙනවා overall. ඒ වගේම අපේ 2019 batch එක overall second place අරගෙන තියෙනවා. හොඳයි. එහෙනම් තවත් තරඟ වලට සහභාගී වෙන්න විතරක් නෙවෙයි ජයග්‍රහණත් ලබන්න පුළුවන් වෙයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි. Thank you. නම කියන්න පුළුවන්ද? මම සුදීර අගලයි මම මෙකැනිකල් ඉන්ජිනියර් ඩිපාර්ට්මන්ට්. හරි. ඉතින් සුදීර අපිට කියන්න බලන්න මේ පිටිපස්සේ තියෙන ප්‍රොජෙක්ට් එක ගැන පොඩ්ඩක්. ඒ තමයි ග්ලාස් ස්ක්‍රීන් රොබොට් කියන කන්සෙප්ට් එක. ලෝකේ ග්ලාස් ස්ක්‍රීන් රොබෝට් හැදිලා තියෙනවා. අපි මේ රොබෝට්ගේ විශේෂත්වයක් තියෙනවා. මේ රොබෝට්ට පුළුවන් මේ වින්ඩෝ ෆ්‍රේම් එක තව වින්ඩෝ ෆ්‍රේම් එකට මාරු වෙන්න. හරි. ඉතින් දැන් මේ ග්ලාස් ක්ලීනින් රොබෝ කෙනෙක් විශේෂ තාක්ෂණ යොදා ගන්න ඇති අපිට පොඩ්ඩක් තව විස්තර දෙන්නකෝ. අපේ මෙතන තියෙනවා Wi-Fi කමියුනිකේෂන් එකක් තියෙනවා. ඒක අපේ රොබෝට පුළුවන් ඒක ෆ්‍රේම් එකෙන් තව ෆ්‍රේම් එකට මාරු වෙන්න. ඊට පස්සේ අපේ එයාගේ අපි මේක ඇතුලේ ජෙනරේට් කරන වැකියුම් එකක්. රොබෝගේ ඇතුලේ මෙතන වැකියුම් එක ජෙනරේට් කරලා තමයි රොබෝ විතරට අල්ලගෙන ඉන්නේ. ඒක තමයි මේ මෙතන විශේෂම කන්සෙප්ට් එක. හරි. එතකොට මේවයින් මොනවද ඔයගොල්ලෝ දෙන ඩෙමොන්ස්ට්‍රේෂන්ස් ඔයගොල්ලෝගේ එක එක මට මෙතන පෙන්වන්න පුළුවන් මේ වීදුරුව ක්ලීන් කරන ඔපරේෂන් එක මුළු ඔපරේෂන් එක කරලා පෙන්වන්න පුළුවන්. හරි සුදීර එහෙනම් බොහොම ස්තුතියි.
නැවතත් ඔබ එක්වන්නේ EXMO 23 සජීව විකාශය සමගින්. ඉතින් EXMO 23 ඔබට මේ ආකාරයෙන් ගෙනීමේදී අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ අපිත් එක්ක සම්බන්ධ වුණ කර්මාන්තයේ නියැලෙන ප්‍රවීණයින් ඉන්ඩස්ට්‍රි එක්ස්පර්ට්ස් මේ ඔවුන්ගේ සහයෝගය ඔවුන්ගේ අත්වැල් බැඳ ගැනීමත් සමගත් තමයි අපි මේ ආකාරයෙන් විචිත්‍රාත්මක ආකාරයෙන් ඔබට EXMO 23 ගෙනෙන්නේ. අනිවාර්යයෙන්ම ඒ ලැබුණ පන්නරයත් එක්ක තමයි ඉන්ඩස්ට්‍රි එක්ස්පර්ට්ස් ඒ අපේ අනුග්‍රහක බවතුන්ගේ හයත් එක්ක තමයි අපි අද මේ වෙලෙට EXMO 23 ඔබට ගෙනෙන්නේ. ඉතින් අද සූදානම් අපි තවත් විශේෂ ආයතනයක් එක්ක අපි අත්වැල් බැඳගත මේ ප්‍රදර්ශනය ඔබට ගෙනෙන්නේ. ඉතින් මාත් එක්ක අද සම්බන්ධ වෙනවා Director of Commercial and Strategic from Ensinga Global IT System Integrator, Mr. Lasit Somavira. මුලින්ම ඔබතුමාව ආදරෙන් ගෞරවයෙන් මේ වැඩසටහනට පිළිගන්න ලබනවා. අපි Ensinga කියන්නේ මොකක්ද කියන එක කතා කරන්න කලින් අපි Ensinga ආයතනයේ පුංචි වීඩියෝ පටයක් තියෙනවා. අපි එහෙනම් බලමු. ඔබ නරඹුවේ Ensinga ආයතනයේ වීඩියෝ පාඩය. ඉතින් කලින් සඳහන් කළ ආකාරයට මාත් එක්ක සම්බන්ධ වෙනවා ලසිත් සමරවීර මහත්තයා, සොම්බවීර මහත්මයා. ඔහු Director of Commercial and Strategic at Ensinga Global IT System Integrator. හරි, අපි මුලින්ම කතා කරමු Ensinga කියන්නේ කවුද? Ensinga මොකක්ද Ensinga කියන ආයතනය? මොකක්ද විශේෂත්වය? ඇයි අපි Ensinga ගැන කතා කරන්නේ කියන පොඩි මතක් කිරීමක් කරමු. ඔව් ශිහාන් මම ගරු කරන ඔයගොල්ලෝ අපිට ඉන්වයිට් කිරීම සම්බන්ධව මම හිතන්නේ මම සමහර වචන සිංහල අපි භාවිතා කරන හරි අඩුයි IT ෆීල්ඩ් එකේ. අනිවාර්යයෙන්. ඒක නිසා සමහර වෙලාවට මගේ වචන වලින් ගම්ම්‍ය වෙන අදහස සමහර වෙලාවට පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. නමුත් අපි අපේ ඔඩියන්ස් එක අපි මේ එක්සිබිෂන් එක බලන නානාවිධ ඔඩියන්ස් එකක් එනවා. ඒක ඒගොල්ලෝ අnder ග්‍රැජුවේට්ස්ලා වෙන්න පුළුවන්. ඒගොල්ලෝ ඉන්ඩස්ට්‍රි එකේම ඉන්න තව කට්ටිය වෙන්න පුළුවන්. ඒගොල්ලෝ පාසල් සිසුන් වෙන්න පුළුවන්. සමහර ලාවට පාසල් හැරගිය නමුත් මේ ඉන්ඩස්ට්‍රි බූම් එක ගැන ඇලර්ට් වෙච්ච දරුවෝ වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්. සමහරට වැඩි පිටි පුද්ගලයොත් වෙන්න පුළුවන්. එතකොට ඒක නිසා for the best interest of everyone මේක ඉංග්‍රීසි සිංහල කට්ටියත් මේ join වෙන්න පුළුවන්. So we have not profiled this audience. Okay. But there's something common for everyone. That is, whoever wants to participate in this exhibition as a viewer would be interested to play a role, work somewhere. Indeed. Where they can utilize their engineering know-how, yes. engineering expertise. So, ඒක නිසා We'll start there. How? Yeah. So, මම අපි සිංහලුත් කතා කරමු. මට අර පොඩි බාධාවක් තියෙන නිසා අපි ඒක අපි මැදදී කතා කරමු. So, what I believe is now if we consider Sri Lanka, right, as a country, we know
what and the things that went right out over the last couple of years. And if you narrow down the industry shift, our country's challenges during the last 18 to 12 months to 6 months to and now, which is going to happen in the next 12 months to 18 months to so on. So thank you very much for inviting us, and we were very happy to sponsor as a sponsor for this event, because at Ensinga, the founder himself, Mr. Imal Kalutotage, is also from University of Moratuwa. Alumni, a proud alumni. Proud alumni. And the top management, everyone is almost from University of Moratuwa, including myself. And if you take the middle management, there is a great amount of representation from University of Moratuwa. If you take the latter part of it, right, the majority, there is also a great amount of percentage representation from University of Moratuwa. So we are really glad to represent this. And now we need to ask, as you also asked, who is Ensinga? So we are an IT system integration company. We would like to introduce ourselves as a global IT solutions provider. And we provide a lot of solutions to different verticals. Largely, we provide solutions to telecom sector. Okay. So telecom system integration. And we provide solutions to BFSI, banking, financial, insurance sectors. So and we started in 2013 in Singapore. So our headquarters is in Singapore. And we were doing lots of projects, but with very less amount of people. Because now lots of organizations have the challenge of approaching customers or potential customers and convincing potential customers the capabilities that the people or the company has. Now in our case, it was not the case, because the starters of this entity were very well known in the industry, locally as well as regionally. They were already considered as experts. They had already worked in local system integration, local customers, telecom operators, and global telecom operators or global vendors. So MNC experience was inherited by the initial set of people who joined Ensinga. But so because that we were able to win large projects from global telecom customers, and we started delivering it. Okay. So and a typical organization will have a pressure from the stakeholder in most cases, but in our case it was not there. The pressure was not there from the top. Pressure was there from the employees to the top. Let's do this, let's do that, let's work with the project at this particular customer. Employee oriented leadership. You think of an organization where the number of employees are less than 10, winning a project and then delivering a project for Rakuten Japan. You just try to map these incidents. It will give you an indication of the caliber of people who we are. So we are performing better and better with very minimal amount of people. And after the COVID happened, right? Before the COVID, we used to travel a lot to win the projects, negotiations, and then deliver the projects, right? So all these processes we have to travel because most of our revenues are coming from overseas. Now COVID, the pandemic, happened where nobody thought what would happen, right? So after the COVID, what happened? Now we were unable to travel. So the markets that we were catering to, right, we were not being able to physically present there and complete the projects. As you know, some of the critical projects require physical presence to complete the last mile. You have to be in person there to complete it. Somehow we manage all these things, and that resulted us winning more projects from global customers. Now, if you look at the industry in Sri Lanka,
Now, our economy has collapsed. Global economy collapsed, right? A 10-member organization would have collapsed, would have been collapsed. Now, if I ask you a question, probably you might not be familiar with, like, what do you think, how many employees are at Inzinga as of today? Just a guess. Yeah, I'm kind of wondering right now. Yeah. Okay. Yeah, I know, it's very difficult. Yeah, so I started as a startup, and then from 10 people, and right now you are a well-established company with... Correct. So, before the COVID, that was 2020, March, right? It was a COVID that happened, first COVID incident happened in Sri Lanka, right? So, before that, we were just less than probably 12 employees. Okay. Now, all other organizations, people are laid off in most cases, right? Yeah. Unemployment, no projects, no one is buying because people are struggling to live. Yeah. So, COVID became a huge hit to the employment. Yes. But in our case, it was different. It was other end, because today we have almost 170 plus people on board. Out of them, I would say 70% are engineers. And we just passed last 31st March 2023, we were able to achieve $10 million revenue landmark for us. Wow, that's impressive. So, as you asked, so Inzinga is a global IT solutions provider catering to different markets, out of which telecom and finance are the sectors that we are specialized in providing solutions which are complex for the others to deliver, which requires different types of skills. It could be networking, it could be security, it could be virtualization, it could be data center related. Right? So, we have what you call it, or what the industry wants from the telecom and BFSI sectors, we have built the expertise. And the good thing is, now when the COVID happens, when the people were laid off from the other organizations, chairman, Imal Kalutotage, we call it Imal Ayya, because our culture is different. It's not that you report to sir, boss, no. It's very IT familiar field. On top of that, we have this brotherhood. Our culture, differentiates, all what we do and why we are here. Because we have, I would say, different core values within us. I'll tell you 4 things that which we follow. Okay. Courage, credibility, creativity and care. We have the courage to do which anyone hadn't tried to do. That sets us visible to everyone. Credibility. We do everything to make sure that we maintain our highest level of credibility. So, we do what we know to the utmost satisfaction of the clients, because industrial overseas clients, they have lots of expectations, right? The margin for error is almost zero, right? So, think of an IT organization which provides lots of solutions which needs to be integrated to the existing systems, the competency levels that the employees must have. I want to recall that employees, we call it family members. Okay, wow, good. Anything are family members. Family members. So, it's a different culture, I would say. And so, courage, credibility, creativity. For any problem, any challenge, right, the customers want us to solve problems, right. So, we try to always think in a different way. Probably a traditional system integrator would think sequential flow of events, methods to solve that. But we are different. We just try to make use of our engineering knowledge, competencies, the technologies available, and try to solve these problems in a very, very creative way. That will perhaps lead to cut down the cost.
So if you are the customer, when you get multiple proposals, right, where there are delta difference in technology, offered technology, right? If the problem is solved, right, you want to buy the highest capable or highest specified solution at the lowest cost. Indeed. Am I correct or Yeah, wrong? that is what we want all want. So what we do is we try to provide the best technological solution to solve a real world problem at the lowest possible cost, which means we are not too greedy to earn something for us. We try to pass the financial benefit to. And that's why engineered for humanity comes into play. I was just about to come and you picked it. So, as you correctly said, we have different taglines. As you see, engineered for humanity. We want to provide solutions, right, which are engineered, which is having lots of logical thinking behind crafting the particular solution to our customers. And at the end of the day, we want to do better, achieve something good for people, for humans. That's about it. It is truly a remarkable tagline, and also acting towards it. It's difficult in a society like this, but what you're doing as a company, what you're doing as a booming company, it is indeed remarkable. But before moving on to the rest of the NCGA story, we would like to let's have a sort of a discussion about this particular field of IT integration or IT in general in Sri Lanka. Because the crowd that will be having will be from different parts of the country, and they might even know that there's such a boom in the industry in IT, and how specific it is for us as Sri Lankans to move forward. අපි පොඩ්ඩක් කතා කරමු කොහොමද ලංකාවේ අපි ඉදිරියට යනකොට මේ IT industry එක කොහොමද වැදගත් වෙන්නේ කියන පුංචි වෙනස්කමක් කරලා අපි ඉදිරියට කතාවට යනවා. ඔව් ෂෙයාර්. ඒක මාර වැදගත් ප්‍රශ්නයක්. මොකද දැන් මේ ඉවෙන්ට් එකට එන ඔඩියන්ස් එකට තියෙන ඉන්ස්පිරේෂන් එකත් ඕකම තමයි. What is in it? මේ EXMO එකේ මොකද්ද තියෙන්නේ? What do we want to provide? අපිට මොනවද මේ ඔඩියන්ස් එකට දෙන්න ඕනේ? දැන් මේ ඉන්ඩස්ට්‍රි බෝම් එක ගත්තොත් අපිට හරි ලේසි දැන් වචන කීපයකට මේක නැරෝ ඩවුන් කරන්න. නැත්තම් මේක වාස්ට් ඒරියා එකක් ලොකු විශාල සබ්ජෙක්ට් එකක් ඕක. අපි මේක නැරෝ ඩවුන් කරන්න ඕන හොඳම දේ තමයි automation and integration. Automation and integration. මොන දේ කරන්න ගියත් මොන රික්වයර්මන්ට් එක කරන්න ගියත් ඒකට සොලියුෂන් එකක් ආවොත් ඒ සොලියුෂන් එක අයිසොලේට්ලි ඔපරේට් වෙන්න බෑ. ඒ සොලියුෂන් එක ගොඩක් වෙලාවට මැප් වෙලා තියෙන්නේ ඒකේ ෆන්ක්ෂනලිටි එක මොන හරි දෙයක් ඔටෝමේට් කරන්න. එතකොට අපි ඔය හැම දෙයක්ම මොකක් ගත්තත් ඒකේ IT ෆීල්ඩ් එකේ ගොඩක් වෙලාවට වෙන්නේ මේක ඔටෝමේට් කරන කම්පියුටරයිස්ඩ් ඔටෝමේෂන්. ඒ ඔටෝමේෂන් එක වෙන විදිහ සිම්පල් ඔටෝමේෂන් එකක් වෙන්න පුළුවන්. it could be very complex automation වෙන්න පුළුවන්. එතකොට one to one system දෙකක් කරන automation එකක් වෙන්න පුළුවන්. සමහරට many systems එකට එකතු වෙලා enterprise service bus එකක් කියලා කියනවා. ඒ කියන්නේ IT solutions, IT services provide කරන multiple systems connect වෙච්ච තැනක සමහර process එකක්, activity එකක්, function එකක් automate වෙන්න පුළුවන්. ඒතර මේක තමයි අපි ඔය කියන්නේ සරලවම අද පාවිච්චි කරන chat GPT. අපේ lecturers-ලා හැම ඔයගොල්ලෝගේ මම හිතන්නේ අකමැති ඇති chat GPT පාවිච්චි කරනවා. මේක ඒ tool එක හරියට පාවිච්චි කරොත් ඒක අපේ වැඩ පහසු කරනවා. ඒ කියන්නේ අපි කියන්නේ සමහර වෙලාවට we don't need to reinvent the wheel නේ. අපි පොඩි කාලේ ඉඳලා A level කරනකම්ම අපිට කියන්නේ කැල් එක use කරන්න එපා කියලානේ. ඔව්. හැබැයි දැන් අපි කැම්පස් ආවට පස්සේ exam එකට කැල් එකනේ පාවිච්චි කරන්නේ. කැල් එක නැතුව බෑ. හරි. එහෙනම් දැන් ඒ කියන්නේ අපි මේ තියෙන tools IT industry එකේ තියෙන tools ගොඩාක් තියෙනවා දැන්. දැන් මේ IT industry එකේ tools ගොඩක් තියෙනවා. requirements වෙනස් වෙනවා. එතකොට ඒ වෙනස් වෙන requirements වලට මේ tools වලට as humans අපි ඔක්කොම humans ලානේ. අපි machines නෙවෙයිනේ තාම. machines develop වෙගෙන යනවා. එතකොට මේ humans වෙච්ච අපේ competency levels අපි වැඩි කර ගන්නවා.
ඒතර මේ competency levels වැඩි කර ගන්න නම් අපි දැනගන්න ඕන මොනවද මේ ඉන්ඩස්ට්‍රි එකෙන් තියෙන්නේ අපිට දෙන්නේ කියලා. අපිට ගැන ඉන්ඩස්ට්‍රි එකෙන් බලාපොරොත්තු වෙන competency levels මොනවද කියලා. ඒතර මම මේ audience එකට ඇත්තටම ඉල්ලනවා මේකේ පුළුවන් තරම් මේ දවස් දෙක තුන මම හිතන්නේ ඒක තව extend වෙයි request අනුව මට හිතෙනවා extend වුණා නම් ඒක සෑහෙන benefit එකක් වෙයි අපේ ශ්‍රී ලංකන්ස්ලට. මොකද ඔයගොල්ලෝ අපි දැන් හැමෝම මේ යනකොට තේරෙනවා ලංකාවේ එක එක පළාත් වලින් අනිවාර්යයෙන් දුර පළාත් වලින් ඇවිල්ලා ඉන්නවා. බස් අරගෙන ඇවිල්ලා තියෙන සමහර පාසල් වලින් තමයි අපේ දකින්නකොට අපිට ඇත්තටම ලොකු හයියක් සතුටුයි. මේක දැන් කොවිඩ් එක නිසා අපේ ලංකාවේ නිදහස අපිට දැතිවිලා තිබ්බ අවුරුදු 3මාරක් විතර. ඊට කලින් අපිට තව ඇටැක් නිසා සහරාන් ප්‍රහාර නිසා ප්‍රශ්නයක් වෙලා තිබුණා. අවුරුදු 5ක් විතර ඇත්තටම අපිට සෑහෙන challenges වලදී අපි හිටියේ. රටක් විදිහට. ඔව් රටක්. අද අපි ගොඩක් individuals ලා විදිහට try කරේ survival aspect එකෙන්. අපි කොහොමද life එක survive කරන්නේ කියලා. ඒක අපිට හැමදාම තියෙන ප්‍රශ්නයක්. ඒකට තියෙන priority එක අඩු කරලා දැන් ආපහු අපි හිතන්න වෙනවා what we can do better. right? ඒ කියන්නේ better කියන එක ටෙක්නොලොජිකල් ෆීල්ඩ් එකේ යම් කිසි දෙයක් මොන හරි දෙයක් කරලා ස්ටඩි කරලා කන්ට්‍රිබියුට් කරලා එතකොට මේ අපේ රටේ තියෙන ප්‍රශ්නේ මොකද්ද? අපි ගොඩක් කන්සියුම් කරනවා overseas වල හදපු products technologies මෙහි අපි හදනවට වඩා අපි ක්‍රියේට් කරනවට වැඩිය. ඔව්. එතකොට දැන් අපි මම මේ බැච් එකෙන් මල්ලිලා නංගිලාගෙන් මම ඉල්ලන්නේ පුතාලගෙන් ඉල්ලන්නේ. හරිද? So I am in 40s. You are in 20s, right? I can say brothers or I can say right? Whatever. මම ඉල්ලන්නේ ඔයගොල්ලෝ overseas යනවා නම් යන්න ගිහිල්ලා perform කරන්න උත්සාහ කරන්න. අර අපේ UGC එකේ chairman ඊයේ කිව්වා වගේ I was very happy that he came with that. Yeah, he didn't all of a sudden say go, don't go. Same. I was very happy that he mentioned that very specifically. You know, if you want to go, just go. Go and experience it, earn something and come back and give back your knowledge, skills, expertise so that ඔයගොල්ලෝ එනකොට ඔයගොල්ලෝ contribute කරනකොට in another 10 years, 20 years, 30 years we would be a different Sri Lanka. Indeed. ඒක කරන්න මේ audience එකට මම කියන්නේ මේ අපි technological field එකක job එකක් කරන්න තියෙන desire එක වැඩි කරගන්න. ආසාව වැඩි කරගන්න. මේ ආසාව වැඩි කරගත්තට හරියන්නේ නැහැ. අපි මේ competency level එක acquire කරන්නත් ඕන. අනිවාර්යයෙන්. එතකොට undergraduates වලට කොහොමදත් මේක හම්බ වෙනවනේ. ඔව්. Within the 4-year degree course you earn that competency get level. exposure to that. මේක බලන්න යන පාසල් දුව පුතුන්ට මට කියන්න තියෙන්නේ බොහොම ආසාවෙන් මේක බලලා ඒ විස්තර දැන් ඕගොල්ලන්ට සමහරවිට මේකෙදි හම්බ වෙන ටයිම් එකත් එක්ක රෂ් එකත් එක්ක ඔයාලට මේක ඩීප් යන්න බැරි වෙයි. How do they do? What do they do? Why do they use this technology or this material or this component? ඒ වගේ ඩීටේල්ස් වලට ගිහිල්ලා අහන්න. මේකෙන් මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? මේකේ අවුට්කම් එක මොකද්ද? මොකද ඉන්ඩස්ට්‍රි එකෙන් හැම වෙලේම බලාපොරොත්තු වෙන්නේ to generate an outcome. Yes. අපි කම්පැනිස් වල වැඩ කරනකොට අපිට සැලරි එකක් හම්බෙන්නේ we have to contribute to the organization's mission. අනිවාර්යයෙන්. Organization එක බලන්නේ to solve a real world problem with the use of products, technologies and people. Yes. Now we are people. Yeah. We are graduates. Engineering graduates. So we should always try to solve real world problems and ඒකත් අපි බලන්න ඕන. අපි මෙහෙ ඉඳලා අපිට පුළුවන් නම් product develop කරලා අලුත් දෙයක් හදලා market කරන්න overseas consumers ලට. අපි දැනට වෙන්නේ ඔක අනිත් පැත්ත. We become a consumer for the products developed overseas. By other countries. So if we change the other way, yes, we have a small portion of consumers. හැබැයි අපිට පුළුවන් නම් මේක consumer base එක අපි develop කරන product එකක overseas කට්ටියව පාවිච්චි කරගන්න. That is the beauty. That's the game changer. So, Ensinga stories related to that. We try to bring a lot of revenue from overseas. You see the How it different connects. kind of people, how it connects all together. Yeah, it's really remarkable. Now, we had this session just to talk about Ensinga, but meanwhile, it's really indeed with the real sense of the word, engineering humanity, and you gave a really nice message. Thank you for that. So let's come back to Ensinga again. And now,
you told me that this platform, these companies, what they are doing is they are changing the game and we are taking the products, we are trying to give it to the overseas country. How do you be successful in that regard? Like, how do you gain customers from global territories to NSYNC? How do you get that attraction? And you told that it's a company which started with 10 employees and you came to a level where you have a family, like a fraternity kind of a bond right now as a well-established company. So how do you gain that attraction from global territories as a company? Yeah, so that's a good question. I think I have given one part of answer within my earlier elaboration, which is our culture. Culture, yes. Our attitudes, right? We have the different courage levels, we have different creativity levels, and we are credibility, and we care. We care our customers, 4 C's, right? That is one part of that. That differentiates us a lot when we play with the competition. Yeah. Other than that, as Sri Lankans, we make sure that our quality of the deliverables, that is appreciated by lots of overseas clients. So far, most of the IT companies in this industry, I'm really proud of them. I would say most of the organizations focus on the value of the solution that they provide to overseas customers, on top of margin or take home thing. Yeah. So quality plays a vital role for the survival of the industry. For organizations to survive. The competition that we compete when it comes to winning projects from overseas telecom operators, right? There are lots of competitors, right? They have different manpower, different expertise, much more than us. They have, global references also, right? But then, how a small company like NSYNC would keep a trust on us, right? And give a lot of projects. If one project is success, we have made sure that we don't need to go after the customer. Yeah. And customer is always coming us. Yeah. I have this problem. Can you assign your technical resource to look into it? That's how most of our projects get initiated. So when these requirements come up, we work with different technological vendors and try to give the best combination of products, technologies with our NSYNC's expertise to deliver that particular solution, so that ultimately customer get both techno-commercial value. You see, when we compete with say Rakuten Japan might have had lots of alternatives, right? Why they bought from NSYNC? Because by that time we were less than 10 people. Yeah, and it's a small company, right? And the leadership, Mr. Imal Kalaturage, he's charismatic. He's being an engineer, logical thinker, right? And he's reachable to anyone at any time, right? Those things also play a vital role, right? Even with now 170 plus employees today, if anyone wants to reach him, he does, right? He will make sure that ultimately the objectivity of making that call will be served. Yeah, and you mentioned something very important. Right now, I think most of us right now as Sri Lankans, we are not aware of the industry that we are having, and how special it is for us in terms of revenue from foreign exchange revenue, and how they are building up our economy, and how NSYNC plays a vital role in that as well, in terms of the culture that you create, the credibility and the quality of the products that you deliver. It's indeed a remarkable thing. Thank you for sharing. And let's move now. We talk about NSYNC. Let's come to the engineering profession, since we are joining with a lot of engineering undergraduates who are watching right now, who might be interested in joining NSYNC and the industry itself. Let's talk about in general what kind of competencies that they are looking at right now in this field of IT, and especially in a special culture like NSYNC. What kind of qualities and competencies do they need to have as engineering professionals? Yeah, so
as we know now, when we want to excel in technology field, right, the technical expertise should be the basis, right? So from the industry, from the undergraduates, so any person who wants to move into the industry, right, must have this technical competency, technical knowledge. So I would say අපි ඒක සිංහලෙනුත් කියමු මම හිතන්නේ මොකද ඒක අපේ ඔඩියන්ස් එකට වැදගත් වෙනවා. අනිවාර්යයෙන්. ඔව්. එතකොට දැන් ඉන්ඩස්ට්‍රි එක ටෙක්නිකල් රෙක්රූටර් කෙනෙක් ගන්නකොට බලන ඇස්පෙක්ට්ස් කීපයක් තියෙනවා. There will be multiple aspects a recruiter from the industry will look into whenever he tries to recruit a technical person or an engineering professional. Yeah. So ඒකෙදි මම පොඩ්ඩක් note down කරගත්තා මොකද මට මේ ටික කියන්නම හිතුණා. හරි. So technical expertise එක මොන හරි subject matter එක technology එක ගැන ඒගොල්ලන්ගේ තියෙන competency level එක. subject matter එක දැනගෙන ඉන්න ඕන. ඒක must. ඊට පස්සේ බලන ප්‍රධානම දෙයක් තමයි problem solving skills. මේ real world එකේ හැම වෙලේම අපි try කරන්නේ මොකද්ද? මොන හරි problem එකක් solve කරන්න. ප්‍රශ්නයක් විසඳන්නනේ. එතකොට ප්‍රශ්නයක් විසඳන්න approaches ගොඩක් තියෙනවා. සමහරලාට guess work එකක් ගන්න පුළුවන්. සමහරලාට logical think එකක් කරලා what if scenario එකක් දාලා analyze කරන්න පුළුවන්. හරි ඔය වගේ එතකොට ඕනම ප්‍රශ්නයකට අපි බලන්න ඕන දෙයක් තමයි problem solving. يعني problem එක solve කරන mindset එකෙන් තමයි අපි approach කරන්නේ. අනිවාර්යයෙන්. හරි එතකොට ඒක තමයි දෙවෙනි කාරණය. තුන්වෙනි කාරණය අපි කියනවා මේ අපේ ගොඩක් කට්ටියට මේක අඩුයි. මටත් තියෙනවද කියලා මම තාම දන්නෙත් නැහැ. ඒක තමයි critical thinking. problem solving critical thinking. Yes. problem solve කරන approach එක යනකොට හිතන විදිය. ඔව් අපි සමහර වෙලාවට decision කරනකොට emotional වෙන්නේ නැතුව you need to critically think. rationally critically. හරි එතකොට critical thinking එක අපි elaborate කරොත් එහෙම capacity to evaluate information objectively මේ අවශ්‍යතාවය මත තමයි අපි හිතන්න ඕන. අනිවාර්යයෙන්. සමහරවිට අපි හිතන දේවල් අපි නිකන් ප්‍රායෝගිකව බැලුවොත් එහෙම අවශ්‍යතාවය මත හිතන්නේ නැතුව වෙන දේවල් කරනවා. ඔව්. නේ? ඒතර ඉංජිනේර කෙනෙක්ගේ හැම වෙලේම critical thinking කියන skill එක develop කරගන්න ඕන. ඔව්. ඉන්ඩස්ට්‍රි එක හොයන්නේ ඒක. අනිවාර්යයෙන්. ඊට පස්සේ අපි soft skills ගත්තොත් අපි communication skills අපි තියෙන්න ඕන මොන හරි දෙයක් ගැන පැහැදිලිව කතා කරන්න පුළුවන් හැකියාව තියෙන්න ඕන. අනිවාර්යයෙන්. මොකද you might have to deal with customers. The customers will be from different territories, different socio-economic backgrounds, right? Geographic backgrounds. එතකොට different languages එනවා. හැබැයි English අපිට හරියට use කරන්න ඕන. accent එක නෙමෙයි. ඔව්. හරියට objectivity එකක් තියාගෙන clearly message එක දෙන්න. clear message එක දෙන්න ඕන. ඊට පස්සේ අපි කියනවා දැන් අපි මේ අපේ graduation 4-year journey එකෙත් අපි ගොඩක් දේවල් කරනවා as a individual perform කරන්නත් සහ as a group perform කරන්නත්. team play එක. එතකොට team work එක. මොකද ඔයගොල්ලෝ ඉන්ඩස්ට්‍රි එකට ගියාට පස්සේ ඉන්ඩස්ට්‍රි එකේ තනියෙන් ප්‍රශ්නයක් විසඳන්න හම්බෙන මේක සමහරට ගොඩක් අඩුයි. ඒ ප්‍රශ්නේ depth එක අනුව ඔයාලට තව subject expertise ලා different expertise levels වලින් contact කරන්න වෙයි. එතකොට ඔයාලට සමහරට age gap එකක් තියෙයි. එක regions වල කට්ටියත් එක්ක work කරන්න වෙයි. එක backgrounds වල. එක backgrounds වල. එතකොට අර collaboratively වැඩ කරනවා කියන එක, සහයෝගයෙන් වැඩ කරනවා කියන එක ඉන්ඩස්ට්‍රි එක බලාපොරොත්තු වෙනවා engineer කෙනෙක් recruit කරනකොට. ඊට පස්සේ අපි කියනවා adaptability and flexibility. ඒ කියන්නේ එක එක scenarios වල එක එක backgrounds වල demands වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ සමහරට engineer කෙනෙක්ගේ අපි 4 year degree එකක් කරලා සමහරට expectation එක උදේ 8ට ගිහිල්ලා හවස 5ට ගෙදර off වෙන mindset එකක් නම් තියෙන්නේ. organizations බලාපොරොත්තු වෙන්නේ ඕක නෙමෙයි. dynamic real problem එක solve කරනකොට time should not matter. එතකොට ඒකෙන් කියන්නේ ඔයා මේ රෑ 12ට පටන් අරගෙන උදේ 6ට හැමදාම off වෙන්න ඕන කියන එක නෙවෙයි මේ කියන්නේ. flexibility එකක් ඕන වෙනවා
ඔයාගේ සමහර දේවල් වල ඔයාගේ කමිට්මන්ට් එක ඕගනයිසේෂන් එක එක්ස්පෙක්ට් කරනවා. අල්ටිමේට් ඔබ්ජෙක්ටිව් එක මොකද්ද? to solve a problem. ඒ ප්‍රොබ්ලම් එක ඔකර් වෙන ටයිම් එක, ලොකේෂන් එක ඒවා වෙනස් වෙනකොට අපි මේ සිටුේෂන්ස් වලට ඇඩැප්ට් වෙන්න ඕන. අනිවාර්යෙන්. ඇඩැප්ටබිලිටි and flexibility. අපිට තියෙන්න ඕන මේ මාස්ටර් කරන්න ඕන being engineers. ඊට පස්සේ අපි ඕනම දැන් අපි software engineer කියලා කෙනෙක් කියලා. එයාගේ ඔබ්ජෙක්ටිව් එක වෙන්න ඕන software engineering මාස්ටර් කරන එක නෙමෙයි. මම කියපර ස්කිල්ස් ටික බලන්න ඕන. ඊට අමතරව හැම software engineer කෙනෙක්ම නැත්නම් හැම engineer professional කෙනෙක්ම බලන්න ඕන මේ project manager කෙනෙක්ගේ view point එකට එන්න. කොහොමද වෙන්නේ කියන එක. දැන් engineer කෙනෙක් විතරක් අපි යනවා නම් එයාගේ මේ ස්කෝප් එක ලිමිට් වෙනවානේ. එයාට ටාස්ක් එකක් අසයින් වෙනවා. ඒ ටාස්ක් එක ඩිලිවර් කරනවා. එතනින් එහාට ඉංජිනේර් කෙනෙක් කන්සිඩර් කරන්නේ නැත්නම් එහෙම කට්ටිය ඉන්ඩස්ට්‍රි එකට ගන්නෙ නැහැ. ප්‍රොජෙක්ට් මැනේජර් කෙනෙක් කියන්නේ මේ end to end මේ සර්විස් එකක් ප්‍රොජෙක්ට් එකක් ඩිලිවර් කරන ස්කෝප් එකේ ඉන්නේ. ඒකට ඉංජිනේර් කෙනෙක් නම් හැම වෙලේම එයා ප්‍රොජෙක්ට් මැනේජර් මයින්ඩ් සෙට් එකනොත් මේක දිහා බලන්න ඕන. මගේ කොම්පොනන්ට් එක විතරක් නෙවෙයි තව කොම්පොනන්ට්ස් කීපයක් එකතු වෙලා තමයි මේ ෆයිනල් ඩිලිවරබල් එක එන්නේ. ඩෙවලොපර් කෙනා කස්ටමර්ට යන තැන ඉඳන් සර් ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් කියපුවම අර ට්‍රයැන්ගල් එක ඔයගොල්ලෝ දන්නවද? ස්කෝප් එක, කොස්ට් එක, ක්වොලිටි එක. ඒකට ඉංජිනේර් කෙනෙක් බලන්නේ. සාමාන්‍යයෙන් අපි හිතන්නේ ඉංජිනේර් කෙනෙක් හිතන්න ඕන මේ අවුට්කම් එක, ඒ කියන්නේ ෆන්ක්ෂනලිටි එක විතරක් මීටරම ඇති කියලානේ. නෑ. එහෙම බෑ. ප්‍රොජෙක්ට් මැනේජර්ගේ view point එකක් තිබ්බොත් තමයි ස්කෝප් එකයි, කොස්ට් එකයි, ක්වොලිටි එකයි තුනම බලන්න. ටයිම් එක. ස්කෝප්, කොස්ට් and ටයිම්. ඔය තුන බලන්න ඕනේ. ඒ තුන අනුනේ යාගේ ඩිසිෂන් ගන්න එක. ඒ තුන මැනේජර්ට තමයි ක්වොලිටි අවුට්කම් එකක් දෙන්න පුළුවන්. ඒක තමයි ඊළඟ කාරණේ. ඊට පස්සේ අර අපි කියපු එම්සිංග් එකේ තියෙන innovation and creativity කියන aspect එක. හැම වෙලේම try to view things with a different perspective. Yes. එතකොට ඒක forward thinking. එහෙම නැති වෙන තාක්කල් එක backward thinking. හැම වෙලේම මේක reverse engineer කරන්න උත්සාහ කරනවා නම් හරියන්නේ නැහැ. How do we cut these steps without compromising the quality of the deliverable? And having not a high cost. Right? ඒක තව එකක්. ඊට පස්සේ අන්තිමට මම කියන්න කැමති දැන් අපි different දේවල් බැලුවට තව එකක් තියෙනවා මේ ඉන්ඩස්ට්‍රි එක බලන. ඒක නැත්තම් as a candidate you will be dropped out. Right? ඒක තමයි ethical considerations. මේ අද කාලේ ඒක හරියට බලනවා. what is right wrong කියන එක හරියට තෝරගන්න. ඒක හරියට තෝරගන්න ඕන. මොකද දැන් ඉන්ඩස්ට්‍රි එකේ එක ජොබ් රෝල්ස් වලට ආවට පස්සේ අර ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරන ටයිම් එක අපිට වර්ක් කරන්න තියෙන ටයිම් එක අඩුයි. එතකොට ඩිසිෂන්ස් එකක් ගන්න තියෙන ටයිම් එක අඩුයි. ඩිසිෂන් එකක් ගන්න ඉන්වෝල්ව් වෙන හයරාකි එක අඩුයි. ටීම්ස් ඩිෆරන්ට් රෝල්ස් අඩුයි. එතකොට සමහර ලාවට ඉස්සර 3-4 දෙනෙක් එක්ක එකතු වෙලා ගන්න ඩිසිෂන් එක අද සමහර ලාවට එක්කෙනෙකුට ගන්න වෙනවා. එතකොට අර for the right reasons ඒ කියන්නේ ethical ground එකක ඔපරේට් වෙන්න ඕන කියන එක ඉංජිනේර් කෙනෙක්ගෙන් එක්ස්පෙක්ට් කරනවා හැම වෙලේම. so මම හිතන්නේ මට ඒ ස්කිල්ස් ටික තමයි මට කියන්න ඕන උනේ. එතකොට අපි ආයෙත් පොඩ්ඩක් අපි narrow down කරොත් එහෙම top 10 skills looked after or sought after by the industry from engineering professionals. මම මේක කියන්නම් technical expertise number 1. Number 2 problem solving skills. Number 3 critical thinking. Number 4 communication skills. Number 5 teamwork and collaboration. Number 6 adaptability and flexibility. Number 7 project management. Number 8 continuous learning. I think I missed that. Yeah, continuous learning. Right. So number 9 innovation and creativity, and then the last is ethical considerations. Yeah, thank you very much. I mean, obviously we hear about this every day, like the top qualities or the qualification that an engineering professional should have, but we rarely get to hear from the industry itself. Like this is quite a representation of the industry, and these kind of qualities are. It is important for us to inculcate these qualities and qualifications during our tenure as an undergraduate for us to excel in our academics and find a good career path with such humane organizations like NSING. Thank you very much for that answer.
Finally, let's come back to EXMO and how NSINGA has become a part of the EXMO for years. How the relationship between EXMO and NSINGA. Let's talk about little bit about that as well, sir. Yeah. So we have been working with University of Moratuwa for many programs now, and this is an extension to what we have been doing. As organizations, as humans, as adults, we have a corporate social responsibility that we have to deliver, right? Giving the expertise to young generation, build new leaders, right? Build this country, how we can contribute to the growth of our country as a nation, right? Apart from organizational objectives like making money, revenue, right? So we have been doing that for many times. And the good thing with EXMO is that has come to a different level. As you know, these are tough times for all organizations. Indeed, it is. Right? To win a project and book revenue and then the margin, right? And look after your employees. Then when we have those things, right, still we contribute to universities, faculties, like to manage different programs which are vital for the success of our nation. So now EXMO, our experience was, I would say, fantastic, because this organizing committee from day one, when you reached us, right, we were not hesitant to give a sponsorship. Thank you very much. That's the day one thing, because we believe that this is our responsibility. And then since then and towards the end of this event, right, so your team who are involving in coordination, collaborating with us, their qualities, their patience, and they are good project managers. I would say you guys are good project managers, because you visualize the end-to-end requirement and manage the activities through different your brothers or your colleagues, right? And you try to make this a success. And so far, I say that if you just ask like how many visitors have visited this today, I'm sure it would have been more than 10,000 over the last maybe 1.5 days. Yes. Probably reaching 15,000, 20,000 by now. It will be more, which means you need to plan the capacity for tomorrow. Yeah. Indeed, tough work. And probably there will be more requests to extend this. Yes. You guys will be very tired of managing all the events for the last 3 days, and you had spent a lot of time and effort before the event. Yes. And you will have to extend this also, right? So just think through and try to give this exposure to as many as possible. And if you need further support from us, we are free to help you out. Thank you very much for that, right, sir. Thank you very much for inviting us for this, and we are really happy, and we have been having a lot of good experience with you over the last couple of days, as well as last couple of events that we are working with you. And we wish you all the very best to organize and make sure that we repeat this every year with much more improvements. Thank you very much. Indeed, it was a fruitful conversation. Just like sir mentioned, it is quite strengthening to hear something like that. We will be there for you. Just keep on doing it. And we got many requests, including from the chairman of UGC. It is indeed wonderful. And again, what we are reminding is that it is not just a mere exhibition. It is a place where we can give you an idea about the future that we are building. So we are humbly requesting all of you, if you haven't visited us, come be there and experience the future with us here at EXMO 2023. So I would like to take this moment to thank Mr. Lasit Somavira, Director Commercial and Strategic of NSINGA Global IT Systems Integrator. Thank you so much, very much for being here with us, sharing your ideas, and especially giving us what NSINGA's role and what exactly
engineered for humanity means. Thank you very much for being with us here today. Thank you very much. My pleasure. Alright, ladies and gentlemen, ඉතින් අපි දැන් ඒත් සමගින් සූදානම් වෙනවා මේ කතා බහ අවසන් කර මීළඟ අංගයට යමු යන. ඉතින් මතක් කරන්න ඕනේ නැවතත් ඔබට පුන පුනා කියන්නේ මේ ප්‍රදර්ශන භූමියට ඔබ තාමත් පැමිණි නැත්නම් ඔබට අවස්ථාවක් තිබෙනවා මේ අත්විඳින්න. ඒ වගේම මතක් කරනවා මේ වගේ විශේෂ ප්‍රවීණයින්, ඉන්ඩස්ට්‍රි ප්‍රවීණයින් ඔබත් එක්ක කාසු වෙන්න සූදානම් වෙන්න. ඉතින් අත්දැකීම් බහුල ප්‍රදේශයක් විදිහට අද මේ ප්‍රදර්ශනය දක්නට ලැබෙනවා. කලින් සඳහන් කළ ආකාරයේ දසදහසකට අධික පිරිමසක් මේ වන විට මේ ප්‍රදර්ශන භූමියේ නරඹන්නට එන්න පුළුවන්. ඉතින් ඔබට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මේ සජීවී විකාශනයෙන් එහාට ගිහිලා සජීවීව ඒ අත්දැකීම ලබා ගැනීමට ඔබට අවකාශය තියෙනවා. අපි දැන් සූදානම් සජීවී විකාශනයෙන් ඊළඟ වැඩසටහනට යමු. EXMO 2023 ප්‍රදර්ශනාගාරයට මේ වෙනකොට විශාල ජනකායක් ඇදී පැමිණ සිටිනවා. ඉතින් දැන් මේ පොලිම දැක බලා ගන්න පුළුවන් වෙන්නේ විශ්වවිද්‍යාලයේ ප්‍රධාන දොරටුව අසල. ඉතින් අපි මේ පොලිමේ ඉන්න කෙනෙක්ට කතා කරලා බලමු. ඔව් අපිට ඔයාගේ නම දැනගන්න පුළුවන්ද? තේනුර සුලක්ෂණ. තේනුර සුලක්ෂණ. ඉතින් තේනුර කියන්න බලන්න EXMO එකට ඇයි ඔයාට එන්න හිතුනේ? අතන මම 2025 A level batch එකේ කෙනෙක්. මැත්ස් වලින් ගන්න මගේ ඩ්‍රීම් එකක් තියෙනවා මොරටු ඉන්ජිනියරින් ෆැකල්ටි එකට එන්න. ඉතින් මේක මට හොඳ අත්දැකීමක් කියලා මම හිතුවා. තව මේ අපේ A level වලට අදාළ ප්‍රැක්ටිකල් ටිකක් වෙන නිසා අපිට ඒක ගොඩක් වාසියක් කියලා හිතුවා. මගේ ඩ්‍රීම් එක හදා කරගන්න තමයි මම බලන්නේ. හරි. එතකොට දැන් EXMO එකේ ඔයාට බලන්න විශේෂ දේවල් තියෙනවද? ඔයා බලන්න බලාපොරොත්තු වෙන? මැකැනිකල් ඉන්ජිනියරින් පැත්ත තමයි කැමති. ඒ පැත්තට අදාළ ගොඩක් ඒවට බලන්න. හරි. එතකොට ඔයා කොහෙන්දන්ද දැන් එන්නේ? සද්දුලු ගම ඉඳන්. හරි. හොඳයි. එහෙනම් අපි ප්‍රාර්ථනා කරනවා ඔයාටත් මොනිටරට එන්න පුළුවන් වෙයි කියලා. ස්තුතියි.
Job titles, they're not a big deal these days. Not to us, anyway. Because we know that you're much more than just a few words. You've got spark, ambition, drive, passion. You want to feel proud of what you do and make others proud of you too. You want to make a difference in the world and have real impact. Whether you're a human spark igniter or a green planet saver or developing your career as a disruptive digital leader, you know what you care about and you put it first. Because what matters most is what you do. We put labels on our products, not our people. So bring change, make an impact, and be inspired to be your best self. To us, you are more than your job title. Seven steps to the couch. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. Five steps to the fridge. 0 steps to the bank. With video call identity confirmation, now you can open a Flash account from just about anywhere. With Flash, you're one step ahead. ඔබ නැවතත් එක්වන්නේ එක්ස්මෝ 2023 සජීව විකාශය සමගයි උදෑසන වරුවේ ප්‍රථම භාගයේ සජීව විකාශනය සමග ඔබ එක සිටින්නේ. ඉතින් අපි අද දවසේ මේ වරුවේ වෙනකන් බොහෝ දෙනෙක් එක සංවාදයේ නිරත වුණා, කතා බහක් නිරත වුණා. අපි විවිධ ප්‍රදර්ශන කුටි සහ දෙපාර්තමේන්තු නරඹන්නට අපිට හැකියාව ලැබුණා. අපි තවත් දෙපාර්තමේන්තුවකට අවධානය යොමු කරන්න තමයි සූදානම් සිටින්නේ. මේ ඇඟලුම් සහ පේශකර්ම හා ඇඟලුම් දෙපාර්තමේන්තු ඉංජිනේරු විද්‍යා දෙපාර්තමේන්තුවට අපි මාණ්ඩලික වාර්තාකරු සූදානම් සිටින අපිට ඔහුගේ ලබා දෙන්න අපි ඒකට යමු. Indeed, Chan, like you mentioned, we've gone through a lot of departments from morning, covering various different aspects of departments, computer science, mechanical, chemical engineering, and so on. We covered a lot of vast area, and now we'll be diving right deep into the textile and apparel engineering department, and let's go right there and check what they do for EXMO 23. සුබ දැසනක් ඔබ මේ එක් සිටින්නේ EXMO 2023ත් සමගයි. ඉතින් අපි මේ ඇවිල්ලා ඉන්නේ ප්‍රදර්ශන කුටි 300කට අධික සංඛ්‍යාවක් පවතින මොරටුව විශ්වවිද්‍යාල භූමියේ. ඉන් එක් වැදගත් දෙපාර්තමේන්තුවක් වෙත මම දැන් ආවා මේ පේශකර්ම හා ඇඟලුම් ඉංජිනේරු දෙපාර්තමේන්තුව. ඉතින් EXMO 2023 බලන්න එන ඔයගොල්ලෝ හැමෝම මේ දෙපාර්තමේන්තුවට අනිවාර්යෙන් වෙන්න ඕනේ. අපි බලමු මම එහෙම කියන්නේ ඇයි කියලා. අපිට මෙතන හරේෂන් ඉන්නවා. හරේෂන් අපිට කියන්න EXMO 2023 බලන්න එන හැමෝටම ඕගොල්ලෝගේ මෙතන ස්ටෝල් එකට ආවට පස්සේ මොනවද තියෙන්නේ කියලා.
අපේ කම්පැනි එක බොබින් ගෲප් ඔෆ් කම්පැනි කියන්නේ ඒකේ අපරල් ටෙක්නොලොජිස් කියලා ඩිපාර්ට්මන්ට් එකක් තියෙනවා. ඒක කරන්නේ end-to-end අපරල් ඉන්ඩස්ට්‍රි වලින් CAD/CAM සොලියුෂන් දෙනවා තමයි අපි කරන්නේ. CAD/CAM සොලියුෂන් කියන්නේ CAD සොලියුෂන් වලින් pattern making, marker making කියන ගොඩක් තියෙනවා. අනිත් එක CAM සොලියුෂන් වලින් spreading, cutting ඒකට කන්සල්ටේෂන් කරනවා. ඊළඟ එක අපේ බොබින් ගෲප් එකේ අනිත් පැත්ත බොබින් කියලා. ඒක අපරල් ඉන්ඩස්ට්‍රි වලට machineries, spare parts ඔක්කොම විකුණනවා. ඊළඟ එක household වලට කන්සල්ටේෂන් as well as sewing machine ඔක්කොම දෙන්න තමයි අපි කම්පැනි කරන්නේ. එක්ස්මෝ බලන්න මේ දින දෙක තුල එන හැම දෙනෙක්ටම අපි ආරාධනා කරනවා මේ නව තාක්ෂණය ඔස්සේ ඉදිරියට යන්න මෙතනට ඇවිල්ලා බලන්න කියලා. අපිත් සමග දැන් එකතු වෙනවා පේෂකර්ම හා ඇඟලුම් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ එක්ස්මෝ සම්බන්ධීකාරක. එරන්දටි අපිට කියන්න එක්ස්මෝ බලන්න එන හැමෝටම ඔයගලගේ දෙපාර්තමේන්තුව විසින් මේ වෙනකොට සංවිධානය කරලා තියෙන්නේ මොනවද කියලා. චමුදේ පේෂකර්ම හා ඇඟලුම් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ අපි ලැබලා තියෙනවා මේ ඇඟලුම් ශාස්ත්‍රය තුළ මේ ෆයිබර් එකේ ඉඳන් ගාමන්ට් එකක් දක්වා මේ යන process එක කොහොමද වෙන්නේ? එතකොට ඒ භාවිතා කරන තාක්ෂණය මොනවද කියන එක ගැන අපි ඔයාලට පෙන්නනවා අපේ දෙපාර්තමේන්තුව තුළදී. ඉතින් අපේ දෙපාර්තමේන්තුවට આવොත් බලා ගන්න පුළුවන් ස්පිනින් ලැබ් එක. එතකොට මේ යාන් එකක් කොහොමද හැදෙන්නේ? ෆයිබර් එකක් කොහොමද හැදෙන්නේ? ඒ කියන්නේ ෆයිබර් එකේ යාන් එකකට එන්නේ කොහොමද? එතකොට knitting, weaving කියන ලැබ්ස් වලින් ඔයාලට බලන්න පුළුවන් මේව එකතු වෙලා ෆැබ්‍රික් එකක් දක්වා යන process එක මොකක්ද කියලා. ඊට පස්සේ මේ පැටර්න් ලැබ්ස් තියෙනවා. මේ පැටර්න් ලැබ් වලින් පුළුවන් බලා ගන්න මේ ආපු ෆැබ්‍රික් ගාමන්ට් එකකට කන්වර්ට් වෙන්නේ කොහොමද කියලා. එතකොට මේ මෙතන දැන් තියෙනවා apparel manufacturing lab එක. ඉතින් දැන් මේ ඔයාලා යන්නේ අපේ product development and virtual 3D garment lab එකට. ඉතින් මේ lab එක ඇතුලේ new technologies ගොඩක් තියෙනවා. ඉතින් ඒක කොහොමද පාවිච්චි වෙන්නේ කියන එක අපේ දෙපාර්තමේන්තුවට આવොත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම මේක අවස්ථාවක් කරගන්නවා ස්තුතිවන්ත වෙන්න. අපිට මේ අවස්ථාව ලබා දුන්නට අපේ විශ්වවිද්‍යාලයට ඒ වගේම ආචාර්ය මණ්ඩලයේ ගුරු මෑණිවරුන්ට වගේම අනන්තනේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙන්න මේක අවස්ථාවක් කරගන්නවා. ඉතින් ඒ වගේම දැන් මේ අපි ඇවිල්ලා ඉන්නේ මම කියවා වගේ virtual 3D garment laboratory එකට. ඉතින් මෙතන මොකක්ද වෙන්නේ කියලා බලා ගන්න චනුකමල් ඉන්නවා. ඒව සම්බන්ධ කරගන්න පුළුවන්. ඔව් චනුක අපි දැන් සම්බන්ධ කරගන්නවා පේෂකර්ම හා ඇඟලුම් ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ චනුකව. චනුක අපිට කියන්න පුළුවන්ද මේ ප්‍රදර්ශන කුටිය තුල සිද්ධ වෙන්නේ මොනවද කියලා? මේක තමයි පැටර්න් ලැබ් එක. අපි මෙතන ගොඩක් වෙලාවට ફોකස් කරලා තියෙන්නේ ගාමන්ට් ඉන්ඩස්ට්‍රි එකේ පාවිච්චි කරන ඩිජිටල් මෙතඩ්ස් එක. ඒතර අපි මෙතනින් ගත්තොත් වෙන අපි පටන් ගන්නෙ පැටර්න් මේකින් වලින්. පැටර්න් මේකින් මැනුවල් එක එක්ස්ප්ලেইন කරනවා කොහොමද පටන් ගන්නෙ මැනුවල් එකකින් ඉඳලා. ඊට පස්සේ අපි fully digital process එකකට කරනවට වෙනවා. මෙතන ඩිජිටල් මැටීරියල් අපි පැටර්න් ක්‍රියේට් කරගන්න විදිය එක්ස්ප්ලেইন කරනවා. ඊට පස්සේ අපි මෙතනට આવොත් කොහොමද වෙනවා අපි මැටීරියල් එක කොහොමද ඩිජිටයිස් කරන්න කියලා. ඒ කියන්නේ අපි ඩිජිටල් ගාමන්ට් ක්‍රියේෂන් එකට යනවා නම් අපිට මැටීරියල් එක ඕනේ ඩිජිටයිස් කරගන්න. එතකොට අපි මෙතන full explain කරනවා කොහොමද අපි ෆිසිකල් ස්විච් එකක් යූස් කරලා මැටීරියල් එක ඩිජිටයිස් කරන්නේ. ඊට පස්සේ අපි එනවා අතන අපි පෙන්වන පැටර්න්ස් කොහොමද ක්‍රියේට් කරගන්නේ ඩිජිටලි. මෙතන අපි මැටීරියල් එක ඩිජිටලි ක්‍රියේට් කරගත්තා. ඊට පස්සේ ඔය දෙකම යූස් කරලා අපි කොහොමද මැටීරියල් ගාමන්ට් එකක් 3D වල ෂෝකේස් කරගන්න කියලා. ඒකවල අපි මෙතන කියලා දෙනවා කොහොමද අපි මැනුවලි ගාමන්ට් එක ක්‍රියේට් කරගන්න විදිය වගේම කොහොමද ඩිජිටලි මේ process එක යන්නේ. ඒ කියන්නේ from scratch කොහොමද ඩිජිටල් ගාමන්ට් එකක් ක්‍රියේට් වෙන්නේ කියන එක. එතකොට චනුක මෙතන සිද්ධ වෙන්නේ අතරම සාමාන්‍ය තාක්ෂණයක් භාවිතා නොකර මේ වෙනකොට ඇඟලුම් තාක්ෂණයේ යෙදෙන ව්‍යවසායකයන්ට ගොඩක් උදව්වක් නේ. ඔව් අපි වෙනනවා කොහොමද මේක අපි යූස් කරන්නේ අපිට මොනවද තියෙන ඇඩ්වාන්ටේජස් කියලා. හරි අපි මෙතනට ගියොත් මෙතන මොකද සිද්ධ? අපි දැන් ඩිජිටල් මැටීරියල් එකක් හරි අපිට ඩිජිටලි ගාමන්ට් එකක් ක්‍රියේට් කරගත්තට පස්සේ අපිට ඕනේ ඒක ෂෝකේස් කරගන්න, මාකට් කරගන්න, ප්‍රසන්ට් කරගන්න. ඒ ඔප්ෂන් එකට අපිට තියෙනවා මේ විදිහේ ටෙක්නොලොජිස් දෙකක් augmented reality virtual reality කියලා. ඔයගොල්ලන්ට මෙතනින් බලන්න පුළුවන් augmented reality use කරලා කොහොමද අපි ගාමන්ට් එකක් visualize කරන්නේ, අපේ visualization එක enhance කරගන්නේ කියලා. අපි ඊළඟ එකට ගියොත් එතන අපිට පෙන්වන්න පුළුවන් කොහොමද ගාමන්ට් එකක් virtual reality use කරලා
විෂුවලයිස් කරගන්න කියලා. virtual reality අපි මෙතන use කරලා තියෙන method එක තමයි virtual showroom එකක්. ඒ කියන්නේ අපි අතන හදනවා වගේ garments කිහිපයක් මෙතන create කරලා අපි showcase කරලා පෙන්නනවා කොහොමද virtually customer experience එක දෙන්නේ කොහොමද present කරන්නේ අපි create කරපු ඒ වගේ. හරි. අපි මේ පැත්තට ගියොත් අපිට පේනවා තවත් ඔයගොල්ලෝගේ ඇඳුම් වර්ගයක් තියෙනවා. අපිට පැහැදිලි කරන්න පුළුවන්ද මෙතන මොකද්ද තියෙන්නේ කියලා? මෙතන අපි ගත්තොත් තියෙන්නේ මෙතන ස්පෙෂලි කස්ටමයිස් කරපු garments එකක් තමයි මෙතන පෙන්නලා තියෙන්නේ. එකක් කෙනෙක්ට ඇලිසියා කීස් අනිත් එක ඔලිම්පික් ගෝල්ඩ් මෙඩල් ඇලිසන් ෆීලික්ස්ට හදපු garments එකක්. ඒ කියන්නේ අපි ස්පෙෂලි කස්ටමයිස් කරලා දීලා තියෙන garments එකක්. ගොඩක් අය දකින්න අමාරු ඒ කියන්නේ දැක ගන්න අමාරු garments එකක් ඇවිල්ලා ළඟටම ඇවිල්ලා බලා ගන්න පුළුවන් කොහොමද world famous celebrities ට ලංකාවේ ඇතුළත manufacture කරපු garments එකක් ළඟටම ඇවිල්ලා experience එක ගන්න පුළුවන් මෙතන. ඔව් බොහොම ස්තුතියි චනුක. අපි ආරාධනා කරනවා හැම දිනෙකටම එන්න කියලා මේ වගේ දුර්ලභ ගණයේ අවස්ථාවක් අත්විඳ ගන්න. බොහොම ස්තුතියි. ඒ ඔබ නරපුවේ පේශකර්ම හා ඇඟලුම් ඉංජිනේරු විද්‍යාවේ දෙපාර්තමේන්තුවේ වීඩියෝ පාඨය ප්‍රාදේශීය මණ්ඩලකාරකින් ලැබූ වීඩියෝ පාඨය. ඉතින් අපි ආරාධනා කරනවා ඔබට තාමත් එම දෙපාර්තමේන්තුව බලන්නට අවස්ථාවක් ලැබුණේ නැත්නම් දැන් ඔබට අවස්ථාව තිබෙනවා අපිත් එක්ක එකතු වෙලා මේ ආකාරයෙන් සම්බන්ධ වෙන්න කියලා. ඉතින් අද දවස පුරාවටම උදෑසන භාගයේ සිට අපි මේ ආකාරයෙන් මේ වැඩසටහන ඔබට ගෙනාවේ 2023 EXMO ප්‍රදර්ශනයේ විශේෂ අවස්ථා ඔබත් එක්ක බෙදා ගන්න, ඔබත් එක්ක සංවාදේ නිරත වෙන්න, අලුත් මාතෘකා අලුත් දේවල් ඔබට ගෙනෙන්නට බලාපොරොත්තු වෙන තමයි අපි මේ වැඩසටහන මේ ආකාරයෙන් ක්‍රියාත්මක වුණේ. ඉතින් අපි සූදානම් පුංචි විවේකයක් ලබාගෙන ඊළඟට නැවතත් පස්වරු එකට නැවතත් මේ සජීව විකාශය ආරම්භ කරන්න. ඉතින් අර කලින් සඳහන් කළ ආකාරයට මේ EXMO 2023 ප්‍රදර්ශන භූමිය ඔබ වෙනුවෙන් නිර්මාණය වී තිබෙන්නේ ඔබේ රටේ මගේ අනාගතය හැඩගස්සන ඒ අනාගතයේ ඉංජිනේරු නිර්මාණ වේදය ඔබත් එක්ක කාස් කරන්න. මේ අපි හැඩගස්සන්නේ ඔබේ අනාගතයයි. ඒ නිසා ඔබ තාමත් මෙම ස්ථානයට පැමිණෙන්නේ නැත්නම් අපි ගෞරවණීය ආදරණීය යුතුව පිළිගනු ලබනවා එන්න කියලා අපිත් එක්ක එකතු වෙන්න EXMO 23 සමගින් ඒ අත්දැකීම විඳ ගන්න ඒ අද්විතීය අත්දැකීම විඳ ගන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ගෞරවයෙන් මතක් කරමින් අපි නැවතත් පස්වරු එකට සජීව විකාශය සමගින් සම්බන්ධ වීමට බලාපොරොත්තු වෙන සමගන්නවා. සයි. Indeed, Jehan. I think all of us are warmly welcoming you all to come and experience this one-in-a-lifetime event that is happening at University of Moratuwa. Come here, experience it, and we are ready to bring live the different actions that are taking place at University of Moratuwa. We've been bringing different departments from morning, and now we come to an end of session 1. We'll be right back again at 1 p.m. again live from the university premises. So if you aren't at the university yet, I would urge all of you all to come and experience this physically. But if you aren't able to do it, we will bring it to you live. So be ready and stay tuned. This is EXMO 23. Inspire, innovate, and engineer the future.